ආයුබෝවන් සුබ සන්ධ්‍යාව ප්‍රාර්ථනා කරනවා අද ලාසයන් සා 21 සමගින් එකතු වෙන ඔබ සියලුම දෙනාට. ඉතින් ඔබ දන්නවා අද අපි එකතු වෙන්නේ විශේෂ කාර්යයකට. සාමාන්‍යයෙන් සමාජයේ කියන දෙයක් තමයි විද්‍යාව කරනවා නම් නැත්නම් අපි කියනවා මේ විද්‍යා විශ්වවිද්‍යාලව හදාරනවා නම් ඔබ ඒ අවුරුදු දෙක තුල කලාකරුවා මරන්න ඕනේ. කලාව ගැලපෙන්නේ නැහැ විද්‍යාඥයන්ට කියලා. නමුත් අපි සූදානම් වෙන්නේ අපි කොළ විචිපතර විද්‍යාලයේ විද්‍යා සංගමය විදියට අපි සූදානම් නැහැ ඔබේ ඇඟැතුරින්න කලාකරුවව ඒ විදියට මරලා දාන්න. ඉතින් අපි හිතුවා ඒ කලාකරුවට විද්‍යාත්මක ප්‍රතිරූපයක් ආරෝපණය කළා කලාව ඇතුලේ තියෙන විද්‍යාව ගවේෂණය කරන්න. ඉතින් ඒ සඳහා තිබ්බ පළමු පියවර තමයි අද ඔබ මේ ඉදිරියේ දැල්සනේ වෙන්නේ ලා සයන්සා 21 කියලා කියන්නේ. ඉතින් අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ සිදමා වේදයට එක්ක තියෙන විද්‍යාව සම්බන්ධව. ඉතින් ඔබ දන්නවා අද අපි මේ ගැන කතා කරන්න විශේෂ පුද්ගලයෙකුට ආරාධනා කළා. ඒ පුද්ගලයා ගැන කතා කරන්න මත්තේ මතක් කරන්න ඕනේ අපි වැඩසටහන YouTube ඔස්සේ සජීව විකාශනය කරනවා. එතකොට ඔබටත් පුළුවනි ගිහිල්ලා කමෙන්ට් එකක් දාලා ලයික් කරන්න ෂෙයා කරන්න ඒ වගේම අමතක කරන්න එපා. කොළඹ විශ්වවිද්‍යාල විද්‍යාලයේ විද්‍යා සංගමේ YouTube පිටුව subscribe කරන්න ඒ වගේම ඒකේ bell icon එක all කරලා තියාගන්න මම තමතක් කරන්න එපා. එතකොට ඔබට අපි කරන අලුත්ම සියලුම කටයුතු වල විස්තර ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද අපි සූදානම් වෙන්නේ මේ විදිහට කාර්යය ආරම්භ කරන්න කලින් මතක් කරන්න ඕනේ විද්‍යා සංගමයේ සහ ලියෝ සමාජයේ එක්ව තමයි අද මේ පළමු පියවර තියලා තියෙන්නේ. ඉතින් අද අපිත් එක්කතු වෙන්නේ විශේෂ පුද්ගලයෙක් ඒ තමයි සම්මානනීය චිත්‍රපට අධ්‍යක්ෂ දේවින්ද කෝංගහගේ ශූරී. ඉතින් අපි මුලින් බලමු එතුබන් කවුද කියලා. Mr. Devinda Kongage began his career in 1991 at the age of 11 when he appeared in veteran filmmaker Dharmasiri Pandaranaike's films Bavaduka and Bavakarma. From the very beginning, it was clear that the young actor who played the main child role of Kiran in those films had a strong desire to seek out the true art and the cinema. Devinder has worked as an exclusive producer for Sirasa TV and had the opportunity to produce AMD Direct, many political documentaries, programs and short films, including the critically acclaimed Thuruliya Darun. He was also the director of several international documentaries, including one on Sir Arthur C. Clarke, which he made on his 85th birthday, which was later broadcasted on BBC. His first telefilm series, Sadhisi Tanganana, is said to be a culmination of years of self-study and experimentation, which was the first ever teleseries to be telecasted on Sri Lanka Rupavahini Corporation on stereo technology. Also, it is the last creation that music maestro Pem Sirikenadasa contributed his musical composition expertise. Devinda Kongage was the creative director of the first ever reality show to be in Sri Lanka in English medium titled Music Megastar, which was based on the English singing talent in Ireland. It was the pilot program prior for the launch of Sirasa Superstar.
Music Megastar was telecasted for a period of 1 year as a simultaneous cast on MTV, Channel 1 and Yes FM. Also, he has directed many entertainment programs such as Punchi Pahemang, Punchi Penchi and morning shows during his periods serves as a producer in Sirasa TV. Devendra Kongake has produced and directed several significant research, sociological and socio-political programs including Yachaka Yatra, which was based on the beggars of Sri Lanka, written by Professor Nandasena Ratnapala. A major milestone of his creative career was Ranaviru Real Star. It is the first ever reality show created based on military forces, not alone in Sri Lanka, but across the globe. The creative concept and direction of his global program was done by Devendra Kongake. Epic movie Bhavatarana is Devendra Kongake's debut feature film direction, which was inspired by Professor Lona Devaraja's research history book, The Canadian Kingdom. Devendra Kongake has done an independent field and scripture research on his true and authentic socio-political aspects of the Canadian Kingdom during the period of Nayakar rule. The extensive research was done for a period of 6 years prior to writing of the script of Bhavatarana. The film later won the Best Film Award at the Delhi International Film Awards, which featured over 219 entries from 69 countries including USA, Canada, Australia, Germany and many other countries around the world. This award was brought to Sri Lanka after 53 years since Dr. Lester James Peary's Gamperali was awarded. Also, Bhavatarana won the Best Film Award at Golden Kite Micro Film Award Festival in China, as well the Best Film at the Shanghai Film Festival, China. Director Devendra Kongake's epic movie Girivasipura provided an unprecedented cinematic experience to the Sri Lankan movie industry. It is the first trilingual film to be made in Sri Lanka. Based on true socio-political background during the period of 1798 to 1815, the region of Sri Vikramarajasinghe. The film also was based on the same extensive research done before. Songs of the film were also composed in both Sinhala and Tamil languages. Devendra Kongake is the first film director to step beyond the seas to perform a co-director in foreign film productions. He served as the co-director and executive producer at the first ever China-Sri Lanka international and intercultural production titled You Are Always With Me. It was a $50 million project based on the Belt and Road project of China President Xi Jinping. This project was successfully executed with the blessing of both governments and was shot in China and Sri Lanka as well. Devendra Kongake continues to serve as the only foreigner to serve in China as a film director and television director. Devendra Kongake, with his long-driven experiences in the field, also practices his creative career as a concept developer, researcher, writer, lyricist, production designer, and a lecturer on cinema and filmmaking. හොඳයි අපි මේ විදිහට දැක්කේ අද අපිට එකතු වෙන්න ඒ සම්මානනීය චිත්‍රපට අධ්‍යක්ෂකවරයාගේ කතාව. ඉතින් ආයුබෝවන් දේවින්ද කොංගහගේ මහත්මයාණනි. ආයුබෝවන් ඔබට. ආයුබෝවන් බොහොම ස්තුතියි. ඔව් වීඩියෝ ෆෝන් කළා. හරි.
එහෙනම් මේ වැඩසටහනට සම්බන්ධ වුණු මාව සම්බන්ධ කරගත්ත විශේෂ විපතන ඉතලේ මම ඇහෙනකී කියලා මම හිතනවා එමුතුම ඔව් ඔව් දේවින්ද මහත්මයා අපිට ඔබ ඇහෙනවා ඉතින් මම මෙතනින් පස්සේ ඔබට බාධා කරන්නේ නැහැ ඔබට පුළුවනි ඔබේ කතාව ඉදිරියට පස්සා කරන්න මොසුදී මම කැමති මේ මේ කතාබහ මේ මේක ඉන්ටරැක්ටඩ් කතාවක් හැටියට එක එක්කන් සමග මේ අවශ්‍ය මොහොතේදී ඕන වෙලාවක කතා කරන්න පුළුවන් විදිහට කතා කරන්න. ඒ කියන්නේ මේක මේ ලෙක්චර් එකක් හැටියට කළ යුතු විෂයක් නෙවෙයි ඇත්තටම සිනමාව සා සිනමා කරන්නේ කියන එක. මම ඉස්සෙල්ලම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ ඉසිපතන විද්‍යාලයට සහ ඒ විද්‍යාලයේ විදුහල්පතිතුමා ඇතුළු ශානිමිස් ඇතුළු සියලුම සිසුන්ට සහ විද්‍යා අංශයේ විද්‍යා විෂය සම්බන්ධව කටයුතු කරන මේ සංගමයේ සිසුයන්ට මේ මෙවැනි වැඩසටහනක් සංවිධානය කරලා මේ වැඩසටහනට සිනමාව වැනි විෂයක් ගේන්න ඕනේ කියලා සිතීම පිළිබඳව ඉස්සෙල්ලා ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඊට පස්සේ මට මේකට ආරාධනා කිරීම සහ මෙවැනි වටපිටාවක් සූම් තාක්ෂණය ඔස්සේ සාදා මේ මේ platform එක හැදීම පිළිබඳව දෙවනුව මා ස්තුතිවන්ත වෙනවා. ඉතින් මම කැමති මේ කතාබහ මීට වඩා අපි දැන් ඔබ මගේ මම කරපු මම කියන්නේ කවුද කියන එක මේ මේ මම දැන් තරමින් මෙතනට දැන් සහභාගී වෙලා ඉන්න මම හිතන්නේ 40ක් විතර සිසුවන් සිසුෙක්ටම ඉල්ලා සිටින මේ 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 කන්වර්සේෂන් එක එහෙම නැත්නම් මේ දෙබස් අපි ඒකපාර්ශවීය දෙබසක් හැටියට නැතුව ඕනම කෙනෙකුට යම් ගෝ ඒ ගැටුව පිළිබඳව තව විචාරාත්මකව යම් අදහසක් දැනගන්නට ඕන නම් ඒ වෙලාවෙම අහන්න මේ සිළු දෙනාටම නිදහස සහ හැකියාව ටිකක් හරි අමුතු විශේෂ කතා කරන්න ඉස්සෙල්ලා මේ විෂය කොහොමද අපි විෂයත් එක්ක ගනුදෙනු කරන්න කියන එක පිළිබඳව පොඩි අවබෝධයක් ලබන්න ඕනේ මොකද මේ පළවෙනියටම මේක මගේ පළවෙනි අත්දැකීම මේ පාසල් සිසුන්ට ඉගැන්වීම මම ඊට පෙර පාසල් සිසුන්ට උගන්වලා නැහැ මම උගන්වලා තියෙන්නේ බොහෝ විලාවට විශ්වවිද්‍යාල සිසුන්ට සහ වෘත්තික අපේ අපේ මා සම්බන්ධ ශාස්ත්‍රයේ වෘත්තිකයන්ට එහෙම නැත්නම් වැඩි හිටියන්ට ඉතින් මේ අවස්ථාව ඉතාම සුවිශේෂ අවස්ථාවක් මට ඒ කියන්නේ පාසල් සිසුන්ට කොහොමද මේ විෂය සමීප කරවන්නේ කියන එක ඒක අතරේ මට පොඩි එක්තරා විදිහක පුදුමයක් තියෙනවා මොකද අපි අපේ පාසල් වල මේ විද්‍යාංශයේ ගැන සැලකුවේ බොහොම හරි නිකන් හරි ඔෆිෂල් වැඩි කතා කරන්නේ නැහැ පුතේ ගුල්ලෝ තමයි හැම තැනම ඉන්නේ වැඩි හිනාවක් වෙන්නේ නැහැ උදේ ඉඳලා හවස වෙනකන් ඉස්කෝලේ ඉන්නතුරු අපිට එක එක්කෙනාත් එක්ක කතාවට ඉඩ ලැබෙන්නේ නැහැ එහෙම පොඩි මේ නිකන් අපි කියන්නේ බුමාටුවාත්ම කියලා තමයි අපි ඉස්සර ඕගොල්ලන්ට කියන්නේ නිකන් බුමාටුවාත්ම චරිත අපි අපි මම මම ඇත්තටම මම කලාංශය නෙවෙයි මම ස්ටඩි කරේ මම ඉගෙන ගත්තේ මේ වාණිජ්‍ය අංශයේ ශිෂ්‍ය මම තේරෙන ජාතකපුණ විශ්වවිද්‍යාලයට මේ මගේ avenue එක එහෙම නැත්නම් මගේ අධ්‍යයන පද්ධතිය වෙන්නේ ඊට පස්සේ සිනමාව. ඉතින් මේ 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 මම ඉස්කෝලේ ඇතුලේ දැකපු රූප රාමුවට වඩා ඊටාම වෙනස් වූ රාමුවක් ඉසිපතන විද්‍යාලය ඇතුලේ හැදී තිබීම ගැන ඇත්තටම මම හරි සතුටු වෙනවා. මොකද අද මේ 2021 කියන අවුරුද්ද ඇතුලේ විද්‍යාව කරන විෂය ඇතුලේ අපි මම සිනමාව ඉගෙන ගන්නකොට ඉගෙන ගන්නවා සිනමාවයි විද්‍යාවයි අතර තියෙන සහසම්බන්ධතාවය. හැබැයි ඒක ලංකාවේ ඇවිල්ලා විද්‍යාව කරන අයට කියන්න ගියාම නිකන් අපි නිකන් ග්‍රීක් කතා කරනවා වගේ එකක් වුණා. සිනමාවයි විද්‍යාව අතර මොකද තියෙන සම්බන්ධය? සිනමාවයි වාස්තු විද්‍යාවයි ඇතුලේ තියෙන ආකිටෙක්චරල් ඇතුලේ තියෙන සම්බන්ධය මොකද්ද? ඒක ඇතුලේ තියෙන ස්ටඩි එක මොකද්ද? ඒ වගේ දේවල් මේ එතකොට සිනමාවයි ගණිතය අතර තියෙන සම්බන්ධය මොකද්ද? ක්වොන්ටම් සයන්ස් අපිට සම්බන්ධ වුණේ කොතනද කියලා අපි ඉගෙනගෙන ඇවිල්ලා මෙහෙ කියන්න ගියාම ඒක පොඩි නුහුරු ගතියක් එන්න ගත්තා. ඉතින් ඒ නුහුරු ගතිය නිසාම අපි බොහෝ දුරට මම අධ්‍යයන පද්ධතියක් ඇතුලේ පමණයි සිසුන්ට
මේ පිළිබඳව කතා කරන්න ගියේ. ඒ කියන්නේ පොදු සමාජයේ මාධ්‍ය ඇතුලේ මේක කියන්න ගියාම පොඩි විහිළුවක් බවට පත් වෙනවා. මොකද නොදන්නා අයට දන්නා දෙයක් කියන්න ගියාම පොඩි ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් මේ ඕගොල්ලෝ අපි දැකපු සයන්ස් කොල්ලෝ කෙල්ලන්ට වඩා මේ බොහොම නිර්මාණශීලී හැඟීමක් සමග අපි කියන්නේ ඊස්තටික් ෆ්ලේවර් එකක් ඊස්තටික් ඇටිටියුඩ් එකක් එක මේ සිනමාව දිහා තමන්ගෙම විෂය දිහා බලන්නට පෙළඹීම ඉතාම සුවිශේෂී කාරණාවක් හිටිය තමයි මම දකින්නේ. දැන් අපි විද්‍යාව කතා කරන්නේ බොහොම රාමුගත වටපිටාවක. හැබැයි මේ සිසුන් මේකට සම්බන්ධ වෙලා ඉන්න සියලු දෙනා තේරුම් ගත යුතු කාරණාවක් තියෙනවා. මේක ඉගැන්වීමේදී සහ ඉගෙන ගැනීමේදී අපිට බොහෝ රාමු බොහෝ හිතන පතන විදි අපේ මනස ඔළුව අපේ පෙර සූදානම් කරගෙන හිටපු තැනට වඩා වෙනස් විදිහකට තමයි මේක දකින්න වෙන්නේ. ඉතින් මම මේ කොටම ඉස්සෙල්ලා මේක අහන්න ඉස්සෙල්ලා තේරුම් ගන්න ඉස්සෙල්ලා මේක ඉගෙන ගන්න කොහොමද කියන එක පිළිබඳව පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ. හේතුව මේ සිනමාව තමයි ලෝකෙම තියෙන එකම ජ්‍යාමිතියකින් තොර විෂය. ජ්‍යාමිතියකින් තොර විෂයක් කියලා කියන්නට හේතුව සිනමාව දැන් බොහෝ අය සිනමාව සහ සිනමාකරණය කියන විෂයන් දෙක ලෝකෙ නෙවෙයි ලංකාව ඇතුලේ බොහෝ වෙලාවට පටලාගත්ත විෂයන් දෙකක්. මේ විෂයන් සම්පූර්ණ ක්‍රියාකාරීත්වය වෙනස් වෙච්ච, ඒ කියන්නේ ප්‍රැක්ටිස් එක වෙනස් වෙච්ච විෂයන් දෙකක්. ඒ විෂයන් දෙක එකකට එකක් සම්බන්ධයි. ඒ සම්බන්ධතාවය අපි විසින් ඇති කරගන්නවා මිස සිනමාවට සිනමාකරණය අත්‍යවශ්‍යම නැහැ. හැබැයි සිනමාකරණයට සිනමාව අත්‍යවශ්‍යයි. ඉතින් ඔය වගේ වෙලාවක මේ මොකද්ද මේ ජ්‍යාමිතියක් තියෙන විෂයක් ඉගෙන ගන්න කොහොමද? මොකද ඕගොල්ලෝ හැම දෙයක්ම ජ්‍යාමිතියක් ඇති විෂයක් ඇතුලේ ඉන්න කට්ටිය. මම ඉන්නේ ජ්‍යාමිතියක් නැති විෂයක් ඇතුලේ. මොකද්ද මේ ජ්‍යාමිතියක් තියෙන විෂයක් සහ ඇති විෂයක් කියන එක. දැන් උදාහරණයකට විද්‍යාවම ගන්නම්. විද්‍යාව ඇතුලේ පෙර සොයාගත් දේවල් පෙර පරීක්ෂණ නිගමන නිරීක්ෂණ ආශ්‍රිතව ඉතිහාසයේදී අවුරුදු සිය දහස් ගණනක් පෙර සිට පැමිණි අධ්‍යයන පද්ධතියක් ඇතුලේ තමයි ඕගොල්ලෝ ඉගෙන ගන්න. ඒ අධ්‍යයන පද්ධතිය ඇතුලෙන් ඉගෙනගෙන ඊයින් එහාට පරීක්ෂණ කිරීම ඔබ සතු දක්ෂතාවයක්. එහෙම නැත්නම් ඔබ ඉගෙන ගන්න වටපිටාවෙන් ඔබ ලබා ගන්න දැනුමින් නව බෙහෙතක් හොයාගන්න පුළුවන් නව ඒ සියලු නව සොයා ගැනීම එහෙම නැත්නම් තව බෙහෙතක් හොයාගන්න පුළුවන් සර්ජරි එකක් කරන විදියක් හොයාගන්න පුළුවන් ඒ කෝක කළත් ඉගෙන ගන්න වෙන්නේ එක්තරා රාමුගත අධ්‍යන පද්ධතියක් ඇතුළේ ඉස්සල තියෙන මම විද්‍යා විෂය දන්නේම නැති පුද්ගලෙක් මම විද්‍යා විෂය දන්නේ මගේ විෂයට තියෙන ගනුදෙනුව ගැන පමණයි එතකොට ඔය විෂය ඇතුලේ අපි හිතමු ෆිසික්ස් වල තියෙනවා කියලා ගණන් සමීකරණයක් ඒ ගණන් සමීකරණය 10 දෙනාම හදන්න ඕන එක විදිහට එක උත්තරයක් එන්න ඕන එහෙම නැත්නම් අපි කියමු නීති විද්‍යාව ගන්න නීති විද්‍යාව ඇතුලේ නීති පොතේ තියෙන ටික පාවිච්චි කරලා කතා කරනවා විනා ඒකේ තියෙන සාධක ටික ගන්නවා විනා අපිට අතින් දෙයක් දාලා ඒක කරන්නට බෑ ඔබ වෛද්‍යවරයෙක් වුණා ඔබ A level පාස් වෙනවා ලබන නොවැම්බරේ මෙඩිකල් කොලෙජ් එකට යන අය මෙතන ඉඳි ගියන් පස්සේ මෙඩිකල් කොලෙජ් එක ඇතුලේ ඉගෙන ගන්න පද්ධතියේ ඒ ඉගෙන ගන්න විදිහට අනුව තමයි ගිහිල්ලා සර්ජරි එකක් කරන්න සර්ජරි එක ක්‍රියේටිව් කරන්න බෑ සර්ජරි එකක් ඇතුලේ ඉස්තටික් දේවල් කරන්න බෑ හැබැයි තමන් ඉගෙන ගත්ත ටැලන්ට් එක ඒ රාමු ඇතුලේ තියනදී ඒ විදිහටම ඊට වඩා ටැලන්ට් එකක් පාවිච්චි කරලා බොහොම සූක්ෂම විදිහට පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා ඒක අපි ගත්තත් ඉංජිනේරු විද්‍යාව ඇතුලත් එහෙමයි වෛද්‍ය විද්‍යාව ගත්තත් එහෙමයි එතකොට අපි කියමු එහෙම නැත්නම් නීති විද්‍යාව එහෙමයි ලෝකේ ගත්තාම සියලුම විද්‍යාවන් එහෙමයි එතකොට අපි කියමු සංගීතය වගේ විෂයක් ගත්තා කියලා. ඔය කරන ඕනම දෙයක් කරන්න පුළුවන් ස්වර 7 14 28ක් ඇතුළේ තමයි. එතනින් එහාට දෙයක් ඒක ඇතුළේ අපි පාවිච්චි කරන පරිහරණය කරන විදිය අධ්‍යයන පද්ධතියක් ඇතුළේ තමයි අපි මේක ඉගෙන ගන්නේ. එතකොට අපි ගමුකෝ මේසන් බාස් කෙනෙක් සාමාන්‍ය සරලම තැනක් ගමු. ඒ මේසන් බාස් කෙනෙක්. ඒ මේසන් බාස්ට උගන්වනවා මෙන්න මෙහෙම තමයි විද්‍ය හදන්නේ කියලා. ඒ විත්‍ය හදන ක්‍රමයට එහා ගිහිල්ලා විත්‍යක් හදන්න බෑ. එතකොට හැබැයි අපි ගංගමු ආකිටෙක්චර් කෙනෙක්.
ආකිටෙක්චර් කෙනෙකුත් එයා ඉගෙන ගන්න මේ පද්ධතියක් ඇතුලේ හැබැයි එයාගේ ක්‍රියේටිවිටි එක පාවිච්චි කරනවා බියොන්ඩ් ඉමේජිනේෂන් සමහරක් තැන්වලදී ඉතින් මේ මේ විදිහට බොහෝ විෂයන් සියලුම විෂයන් දැන් අපි කියමු පයිලටින් ගන්න ප්ලේන් එකක් පදවන්නේ කොහොමද කියන එක උගන්වන ඒකට අදාළ මනුස්සය විශාල ප්‍රමාණයක් තියෙනවා ඒකට අදාළ වෙන විද්‍යාවක් තියෙනවා ගණිතයක් තියෙනවා ඒ ඉදක ඉගෙන ගන්න පද්ධතියට එහා පැනලා මේක නෑ මට මේක උසසට උඩට ගෙනියන්න ඕනේ කියලා වර්ටිකලි පදින්න බෑ තමන් ඉගෙන ගන්න පද්ධතිය ඇතුලේ බොහොම පරිස්සමෙන් හොඳින් ඒ පැසෙන්ජර්ස් ලා ගේනවා නම් එහෙමයි වෝෆෙයර් එකකට මුණ දෙනවා නම් එහෙමයි ඒ ඉගෙන ගන්න පද්ධතිය ඇතුලේ දැන් වෙනස තියෙන්නේ සිනමාව ඇතුලේ සිනමාවේ කොයි දේ ඉගෙන ගත්තත් උගන්වන්නේ සියලු දේවල පද්ධතිය බිඳින්නේ කොහොමද කියන එක තමයි උගන්වන්නේ ඒකට මනස විවෘත විය යුතුයි උදාහරණයකට දැන් මේ අපි ඉගෙන ගන්න විෂය සිනමාව කියන විෂය ඉගෙන ගන්න නම් ඒ සිනමාව කියන විෂයට මේ විත්ති හතරක් ඇතුලේ කොටු වෙච්ච මනසක් තියෙන්න බෑ ඒ සිනමාව කියන විෂයට මම මේ මොන මොන වෘත්තියටද අයිති වෙන්නේ කියලා හිතන්න බෑ සිනමාව ඇතුලේ හදන්නේ වෘත්තිකෙක් තමයි එක්තරා වෘත්තිකෙක් තමයි කියන්නේ සිනමා කරුවා කියලා අපි කියන්නේ ඒ සිනමා කරුවා කියන වෘත්තිය ඇතුලේ අපි හදන්නේ මොලයක් ෆිලොසොෆිකින් හිතන්න පුළුවන් තව දුරටත් දේවල් නිර්මාණය කරන මේ සිනමා කරුවා ඇතුලේ බොහෝ වෘත්තීන් ජීවත් වෙන්න බොහෝ වෘත්තීන් වල ඒ කියන්නේ බොහෝ වෘත්තීන් ඉගෙන ගන්න සීමාවට එහා ගිහිල්ලා හිතන්න පුළුවන් චරිතයක් උදාහරණයකට මෙඩිකල් කොලෙජ් එකේ උගන්වන්නේ එක්තරා සීමාවකට ඒ සීමාවට ඉගෙනගෙනනේ දොස්තර කෙනෙක් වෙලා ප්‍රැක්ටිස් කරන්න එන්නේ. හැබැයි සිනමා කරුවාට පුළුවන්කමක් තියෙනවා මේ වෛද්‍යවරයා අඟහරු ලෝකෙට ගියාම අඟහරු ලෝකයේ ජීවත් වෙන ජීවීන් එක්ක ගනුදෙනු කරන්නේ කුමන වෛද්‍ය ක්‍රමයකටද කියලා එයාගේ නිර්මාණය ඇතුළ ගේන්න. හැබැයි ඒක රියලිස්ටික් වෙන්න ඕනේ. ඒක සයන්ටිෆික් වෙන්න ඕනේ. ඒතොර මම මේ කතා කරන්නේ ඔය හරියට එන්නේ ඉස්සෙල්ලා මේ ඉගෙන ගන්න විෂය අපිට පද්ධතිගතයි ඉන්ස්ටිටියුෂනයිස්ඩ් හැබැයි ඒ විෂය එහෙම ඉන්ස්ටිටියුෂනයිස් වුණාට ඒක ඉගෙන ගන්න ඕනේ රාමු බිඳගෙන අගක් මුලක් නැහැ උඩ යටක් නැහැ ඒ විෂයට සීමාවක් නැහැ මෙතනින් පටන් අරන් මෙතනින් ඉවර කරනවා කියලා සීමාවක් නැහැ තියරි එක එක තියරි අලුතෙන් හැදෙන්න පුළුවන් ඉතිහාසයේ හදපු තියරි තියෙනවා ඒ තියරි වලට අද වෙනකොට යන්න බෑ සිනමාව ඊට එහා ගිය තීරිය වලට යා යුතුය. ඒක තේරුම් ගන්න නම් සිනමාව කියන්නේ මොන වගේ විෂයක්ද කියන එක තේරුම් ගන්න ඕනේ. එතකොට සිනමාව ගැන යම් දෙයක් අහගෙන ඉන්නවා නම් ඉගෙන ගන්නවා නම් එහෙම නැත්නම් සිනමාව පරිහරණය කරනවා නම් සිනමාව කියන්නේ ජ්‍යාමිතියකින් තොර විවිධ ජ්‍යාමිතීන් හැදෙන්න පුළුවන්. සිනමාව තුළ විද්‍යාඥයෝ ඉන්න පුළුවන්, සිනමාකරුවෙක් තුළ පයිලට්ලා ඉන්න පුළුවන්, සිනමාව තුළ යාචකයෝ ඉන්න පුළුවන්, සිනමාකරණය තුළ වෛශ්‍යාවෝ ඉන්න පුළුවන් සිනමාකරණය තුළ නැට්ටුවෝ ඉන්න පුළුවන් සිනමාකරණය තුළ වෛද්‍යවරු ඉන්න පුළුවන් බොහෝ අය ඉන්න පුළුවන් එතකොට සිනමාකරුවා තුළ බොහෝ දැනුම් සම්භාරයක් එකතු වෙනවා හේතුව මේ සිනමාව කියන විෂය ගනුදෙනු කරන්නේ මේ හැම චරිතයක් එක්කම දැන් වෛද්‍ය විද්‍යාව ගනුදෙනු කරන්නේ බොහෝ වෙලාවට එකෝ නව සොයා ගැනීම වෛද්‍ය කියන විෂයාශ්‍රිතවනි එහෙම නැත්නම් වෛද්‍ය කියන විද්‍යාව බහුතරයක් දොස්තර කෙනෙක් වුණොත් දත් දොස්තර කෙනෙක් වුණොත් එහෙම නැත්නම් හෘද විශේෂඥයෙක් වුණොත් ගනුදෙනු කරන්නේ ඒ ලෙඩ අසංග ඒ අදාළ ගැටලුව තියෙන පුද්ගලයා සංග එහෙම නැත්නම් ලෝයර් කෙනෙක් වුණොත් ගනුදෙනු කරන්නේ කා සමගද ඊළඟට අපි ගමු පයිලට් කෙනෙක් ගනුදෙනු කරන්නේ පැසෙන්ජර්ස්ලා සමග කවදාවත් වෛද්‍යවරයෙකුට ගනුදෙනු කරනවා කියන්නේ වෘත්තිමය ගනුදෙනු මම කියන්නේ ඒ වෘත්තිමය ගනුදෙනුව ඇතුලේ වෛද්‍යවරයෙක් ගිහිල්ලා යුද පිටියේක යුද සොල්දාදුවෙකුට ට්‍රීට් කරත් ඒ ට්‍රීට් කරන්නේ ලෙඩෙකුට හැබැයි යුද සොල්දාදුවෙක්ගේ වෘත්තියට ගනුදෙනුවක් වෙන්නේ නැහැ එතන එයාගේ වෘත්තිමය ගනුදෙනුවක් වෙන්නේ නැහැ තුවාල වුණා එතනත් ඉන්නේ තුවාලකාරයා ඒ තුවාලකාරයට තමයි ට්‍රීට් කරන්නේ
සාමාන්‍ය පුරවැසියෙක් තුවාලකාර. ඒත් හැබැයි මේ සිනමාකරුවා කියන චරිතය ඇතුලේ මේ බොහෝ අනෙකුත් විෂයන් සමග ගනුදෙනු කරනවා. ඒ ගනුදෙනු ඇතුලේ සමහරක් වෙලාවට ලෝකේ ඉන්න බොහෝ විෂයන් වල වෘත්තිකයන්ට දැනෙන දේවල් කරන්න පුළුවන් පුද්ගලෙක් බවට පත් වෙනවා. මනසක් හැදෙනවා. ඉතින් මම මේ ඔය සිනමාව කියන සිනමාකරුවා සිනමා කියන විෂය ඉගෙන ගැනීම ඇතුලේ ඔය බොහෝ දැනුම් සම්භාරයක් මේ ඇතුළට ගෙනල්ලා මේ ලෝකේ දිහා බලන්න පුළුවන් ෆිලොසොෆර් කෙනෙක් හදන ජ්‍යාමිතියකින් තොර විෂයක් තමයි හැදෙන්නේ. ඒක ඇතුළේ අයිසෙක් නිව්ටන්ලා හැදෙන්න පුළුවන්, අයින්ස්ටයින්ලා හැදෙන්න පුළුවන්, හිට්ලර්ලා හැදෙන්න පුළුවන්. මේ සිනමාව කියන්නේ ඒ වගේ මහා කලල් විෂයක්. ඊස්තටික් එක ඇතුලේ ගත්තාම, කලා විෂයක් ඇතුලේ ගත්තාම සිනමාව තරම් සංකීර්ණ වෙන විෂයක් නැති තරම්. හේතුව සංගීතය කියන්නේ සිනමාවේ චූටි කැලල. ඊළඟට අපි කියමු නැටුම් කලාව කියන්නේ සිනමාවේ චූටි කැලල. හැබැයි ওই සිනමාවේ චූටි කැලලි ගොඩක් වෛද්‍ය විද්‍යාව, නීති විද්‍යාව, ඉංජිනේරු විද්‍යාව, කෘෂිකර්මය ඔය හැම දෙයකින්ම. එතකොට මේ සිනමාව ඇතුලේ හැදෙන්නේ වෙනම අමුතු ජීවියෙක්. අමුතු විදිහට හිතන්න පුළුවන් මිනිහ. අමුතු විදිහට ලෝකය දකින්න පුළුවන් මිනිහ. ඒකයි දැන් සාමාන්‍යයෙන් සිනමා කරුවෙක්ව හදන්න අද කාලේ යනවා. සාමාන්‍ය වෛද්‍යවරයෙක්ව හැදෙන්න ඔබ A level pass උනේ නැත්නම් මම ප්‍රාර්ථනා කරන හැමෝම හොඳින් A level pass ලා කැම්පස් යන්න කියලා. ඒකයි ඒක එසේය. ඒත් A level pass උනේ නැත්නම් ඔබට ලක්ෂ 50ක් තිබ්බොත් රුසියාවට හරි චීනෙට හරි ගිහිල්ලා වෛද්‍යවරයෙක් වීමේ හැකියාව තියෙනවා. ඔබ ඉංජිනේරුවෙක් වීමේ හැකියාව ලක්ෂ 50කට 60කට 70කට තියෙනවා. ඔබට අවශ්‍ය නම් නීති ඉංජිනේරුවෙක් වෙන්න ඔක්ස්ෆර්ඩ් එකට ගිහිල්ලා නීති ඉංජිනේරුවෙක් වීමේ අවශ්‍යතාවය තියෙනවා. ඒත් ලක්ෂ 100කට අඩුවෙන් ඒක කරගන්න පුළුවන්. අවම පූනේ යුනිවර්සිටි එකට හරි ඉන්දියාවට හරි ගිහිල්ලා ඔබට වෙනත් විෂයක් ඉගෙන ගන්නට අරන කුෂිකර්මය හරි අපි හිතමු වෙනත් වාස්තු විද්‍යාව හරි අපිට ලක්ෂ 35ක 40ක අතර ඉගෙන ගන්න පුළුවන්. පයිලට් කෙනෙක් තමයි සාමාන්‍යයෙන් ගණන් කමර්ෂියල් පයිලට් කෙනෙක් වෙන සාමාන්‍යයෙන් ලක්ෂ 100ක් ඇද්දි හැකියාවක් තියෙනවා. ඒත් ලෝකේ පිළිගත්තු සිනමා පාසල් තියෙනවා. සිනමාව හා සිනමා කරන පාසල්. ලෝකේ සිනමා පාසල් තියෙන රටවල් ගණනාවක් තියෙනවා. ඇමරිකාව, නවසීලන්තය, එංගලන්තය, ඉන්දියාව, හවායි ෆිල්ම් ඇකඩමි, ඔහොම ෆිල්ම් ඇකඩමි ඕස්ට්‍රේලියාව ඔහොම තියෙනවා. ඒ ෆිල්ම් ඇකඩමි වල ඉතාම ඉහළ ගණයේ ඇකඩමියක් තමයි නිව්යෝක් ෆිල්ම් ඇකඩමි කියලා කියන්නේ. මම අධ්‍යයන පද්ධතිය මම එහි අධ්‍යයන පද්ධතිය මම ස්වයන් අධ්‍යයනය කරන්නේ. හේතුව පෞද්ගලිකව මටවත් ඒකට යාගන්න මේ ආර්ථික මේ හැකියාවක් තිබෙන්නේ නැහැ. එතකොට මම එහි අධ්‍යයනය මම ඉගෙන ගන්න ක්‍රමයක් හොයාගන්නවා. සිලබස් කියනලා පොත් කරලා ගෙන්නගෙන වෙන අවුරුදු 4ක් මම ඒ කෝස් එක කරගන්නවා මං විසින්. හේතුව ඒ කාලේ ඉගෙන ගන්න උත්සාහ කරන කාලේ සිනමා කරුවෙක්ව හදන්න ලංකාවේ මුදලින් ලක්ෂ 135ක් විතරයි. ඒ අවසාන චිත්‍රපටයේ අපි කියන යුනිවර්සිටි එකේ තීසිස් එකක් කරනවා වගේ ඒ තීසිස් එක වගේ අපි කරන්න ඕනේ චිත්‍රපට. චිත්‍රපටෙට තව යනවා ලක්ෂ 25ක්. ඔක්කොම ලක්ෂ 150ක් විතර යනවා. අද වෙනකොට ඔබ දැන් ගිහිල්ලා බැලුවොත් සාමාන්‍යයෙන් ලක්ෂ 250ක් විතර යනවා සිනමා කරුවෙක්. ඒ හේතුව අර අනිත් විෂයන් වලට වඩා සංකීර්ණ වූ කලාත්මක ඊස්තටික් බීන් කෙනෙක් හදන්න. ඒ හියුමන් බීන් ඇතුලේ The Candian kingdom has fallen. The last Sinhalese king has been captured. දේශපාලනයයි මනුස්සකමයි එකිනෙක ගැටුනම මනුස්සකම තියෙනවා. ඒත් දේශපාලනයේ දිනන හැම මොහොතකම මනුස්සකම පරදිනවා. දේශපාලනයට නෑදෑකම් හිතවත්කම් මනුස්සකම් වලාගයක් නෑ. ඒක
අමනුෂ්‍යයන්ගේ කෙලියක් රජුන් තනන්නේ මම මේ දේශේ සිංහල බෞද්ධ රජෙක්ගේ අසපතේ සෙවන යට එක්සේ සත්කුරන්ට ඕනා किरुले रैके मटे हिमी राजा किरुले पिलिमतलावे उद्रुगत्ता यावले प्रेमय ऐव अगबिसवकलाया एत दायवेन ऐय कंदुले राजनविया ओया हेना बेराहंड मेंदे राजा आगे माले बेराहंड राजा मकेंदवागानीय मटे हैक භාවිත කිරීම නොවේ බලය නිසි ලෙස කළමනාකරණය කිරීමයි රජතුමනි රජවාසලේ සිද්ධ වෙන කරුණ කාරණා ගැන මයි හිත් බයක් ඇතුවා බලමු සුද්දල් උඩ රටට පහර නොදේවිද කියා I don't see this as a general uprising of racism caste or creed බෙසන්න සිංහ පෙනී යන්නේ සුදු එකලායේ කාරණාවට උරණ වී ඇති වගයි declare war against Sri Vikrama And we will attack the kingdom of Kandy by the end of January. Deshapalane mammulavo rajek walek viya. E wala nevata sarala minisekma viya. Rajakan koranta ratavesiya raju piligata yutu. Udunuwaratai jatinuwaratai danun denta wasala watalanta enta kiya. श्री विक्रम राज सिंह के यथार्थवादी पर्यवेक्षणात्मक सिनेमा व्यमनाई मा बले हसरुआ वरदी नोवेदियस बले विसिन बाव हसरुआ वरदी कौरु तरे सीधा बागा तो थोंदा अप विसिन ने अराजिक देशिक गिरिवैसीपुरा අතීතය විනිවිද අනාගතය දකිමු සාමාන්‍ය මේ විෂය උගන්වනකොට මම කියපු දෙයක් තමයි සාමාන්‍යයෙන් මම මේක හරි ෆිසිකලි උගන්වන්න කැමති විෂයක් මොකද මේක ෆිසිකලි උගන්වන්න අවශ්‍ය වෙන්නේ මේක ඇතුලේ තියෙන යම් යම් දේවල් එහෙම මේ net එක හරහා අපි net එකත් එක තමයි සිනමා වැඩිපුර ගොඩක් වෙන කරන්නේ මේ සයිබර් අවකාශයත් එක්ක හැබැයි ඒ උනාට ඉගෙන ගන්නකොට ඒක අපි සුපුරුදු old school method එකට ඉගෙන ගන්නත් YouTube. තාම ලෝකෙ උගන්වන්නේ එහෙමයි මං කිය geki. ඉතින් New York Film Academy එකේ එහෙම සිනමාව උගන්වලා මේ මොලයක් බිහි කරනකොට අපි මේ මොලේ ඇතුලේ විවිධ විෂයන් පැල කරනවා. ඒක ඇතුලේ quantum physics උත් තියෙනවා. relativity theory තියෙනවා. ඒක ඇතුලේ අපි third dimension කියලා fourth dimension third aspect එකත් ඉගෙන ගන්නවා. දැන් කෙනෙකුට හිතන්න පුළුවන් සිනමාව ඉගෙන ගන්නකොට ඕවා මොකටද කියලා. මේ සිනමාව ඉගෙන ගන්නවා කියන්නේ හදන්නේ අර ඔය කලින් පුතා කිව්වා වගේ මේ හදන්නේ ඔළුව මේ ෆිලොසොෆර් කෙනෙක් නිසා කැමරාවක් ලයිට් අරගෙන කතන්දරයක් ෂූට් කරන්න මිනිස්සෙක් නෙවෙයි. දැන් අද කාලේ බොහෝ වෙලාවට මම මේ විෂය මම එවුවා මම හිතන්නේ මහිත් පුතාට මම එවලා තියෙනවා මේ ඉන්ට්‍රොඩක්ෂන්ස් වගේ. මේ සිනමාවේ ඉන්ට්‍රොඩක්ෂන් එක තමයි මම මේ කරන්නේ. සිනමාවේ තේරුම් ගැනීම මොකක්ද සිනමාව මේ සිනමාව සහ සිනමාකරණය කියන්නේ විෂයන් දෙකක් කියලා ඔය හැමෝම මතක තියාගන්න ඕනේ සමහරක් අය හිතනවා සිනමාව කියන්නේ කැමරාවක් අරගෙන මොකක් හරි ස්ක්‍රිප්ට් එකක් ලියලා ඒකට ලස්සන කතාවක් එකතු කරලා නැහැ ඒක ඇතුලේ ඊට වඩා මහා හරයක් මහා ගැඹුරක් තියෙනවා ඒ ගැඹුර රැඳෙන්නෙම ඒ සිනමාව පරිහරණය කරන පුද්ගලයා සිනමාව කොහොමද ඉගෙනගෙන තියෙන්නේ කියන එක කෙනෙකුට හිතන්න පුළුවන් සිනමාව කියන්නේ මං කතන්දර කියනවා කියලා
හැබැයි කතන්දර සිනමාව කියන්නේ සිනමාව ඇතුලේ චූටි කෑල්ලක්. ඒක ඇතුලේ තියෙනවා සංකල්පීය සිනමාව කියලා තව කෑල්ලක් තියෙනවා. සිනමාවේ සංකල්ප භාවිතා කරන්නේ. අන්න ඒ වගේ තැන් වලට තමයි විද්‍යාව කියන කෑල්ල සම්බන්ධ වෙන්නේ. ඒ වගේ තැන් වලට තමයි සමහරක් තැන් වලට භෞතික විද්‍යාව සම්බන්ධ වෙනවා, රසායන විද්‍යාව සම්බන්ධ වෙනවා. එතකොට එහෙම නැත්නම් අපි කියමු තර්ක විද්‍යාව සම්බන්ධ වෙන තැන් තියෙනවා. ඒ වගේ ඒවා කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා ඔළුව ඇතුලේ සංකල්ප හදාගන්න පුළුවන් විද්‍යාත්මක එක්තරා විදිහකට ගත්තොත් සයන්ටිෆිකලි ඉස්තටික් මිනිහෙක් හදන එක තමයි මොළයක් හදන එක තමයි සිනමාව කියලා ඇතුලේ කරන්නේ. එතකොට ඒක හදන්න අපිට රාමු ඇතුලේ ඉඳලා බෑ. දැන් මට පුළුවන් සිනමාව විතරයි මේ විද්‍යාව ආශ්‍රිත සිනමාව විතරයි ඒක නිසා මට ඒ රාමු ඉගෙන ගත්ත ටික විතරයි පුළුවන් කියලා බෑ. මේ ඔළුව විවෘත කරන්න වෙන බොහෝ රාමු වලට දැන් සමහරක් වෙලාවට ඒ රාමු වලින් ඉවත් වෙනවයි කියලා කියන්නේ කෙනෙකුට පවතින්න පුළුවන් මගේ සංස්කෘතික රාමුවක්. කෙනෙක්ට පවතින්න පුළුවන් ආගමික රාමුවක්. කෙනෙක්ට පවතින්න පුළුවන් පුරුදු පිළිබඳව රාමුවක්. දැන් මේ මේ අහගෙන ඉන්න සිසුවෝ සමහරක් අයට මම මේ පොඩි උදාහරණ කියන්න. කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් අපිට අද වර්තමාන සමාජයේ ඇහෙන කැලක් මන් ගන්නම් බොහෝ වෙලාවට මුස්ලිම් විරෝධයක් කියන. ඒ මුස්ලිම් විරෝධය ඇතුලේ අපිට විවිධ දේවල් Facebook වල, television වල, පත්තර වල ඇහෙනවා. දේශපාලඥයෝ ගැටෙනවා. හැබැයි මගේ ඇතුලේ මම සිනමාකරුවෙක් නම් මට මුස්ලිම් විරෝධයක් තියෙන්න බෑ. මං ඒ සංකල්ප වලට සම්බන්ධ වෙන්න ඕනේ. ඒ සංකල්ප මගේ ඔළුවේ වැඩ කරන්න ඕනේ. එතකොට මුස්ලිම් විරෝධයක් ඇතුලේ අපි ඒගොල්ලෝ සිතන පතන විදිය නෑ, අපිට අයිති නෑ. මේක අපේ විශයක් නෙවෙයි. මේක මගේ මම බෞද්ධයෙක්. ඒක මම කිතුනුවෙක්. ඒක නිසා ඒ ටික මට බෑ කියලා සිනමාකරුවෙකුට ගොඩ නැගින්න බෑ. එක්කෝ අපි ගමු උදාහරණයකට පාරේ ඉන්න හිඟන්නෙක්. ඒ හිඟන්නා පිළිබඳව අපිට විවෘත මනසක් තියෙනවා. හිඟන්න ගැන අපිට ස්ටඩි කරන්න පුළුවන්. ඇසුරු කරන්න පුළුවන්. ඌත් එක්ක ජීවත් වෙන්න පුළුවන්. ඒකන මම ඉහළ පන්තියේ මට හිඟන්නව දාලා නැහැ. මම ජීවත් වෙන්නේ මෙන්න මෙහෙම ලයිෆ් ස්ටයිල් එකක් කියලා එතනට එන්න බෑ. වෛද්‍ය විද්‍යාව අපෝ දැන් මට වෛද්‍ය විද්‍යාව මට විද්‍යාව කියන විශේෂය අරහන් සමාන. ගණන් එපා. මම 2000 කැම්පස් සිලෙක්ට් වුණාම ගිනෝගියෙත් ඇකවුන්ට්ස් නිසා. මට බෑ ඇති එච්චරක් ඇති. හැබැයි එතනින් එහාට සිනමාව පරිහරණය කරලා සිනමා විෂයට ආවම මට තේරුණා නැහැ. ඒ විෂයන් දෙකම මට ඕන වෙනවා. දැන් එක්තරා සිනමා කෘතියක මම තිරපිටපතක් ලියනවා. ඒ තිරපිටපතට අවශ්‍ය වෙනවා වෛද්‍ය විද්‍යාවේ රිසර්ච් එකක්. දැන් මම වෛද්‍ය විද්‍යාව හෝ විද්‍යාව හේතුව ඒ ඒ එක මට දිරෙව්වේ නැහැ. හැබැයි මේ විෂය ඇතුලේ අපි රිසර්ච් කියන කැලලට ආවහම සිනමා කරුවෙක් හැටියට මට සිද්ධ වෙනවා බයිලරි ඇට්‍රිෂියා කියන බයිලරි ඇට්‍රිෂියා කියන විෂය පිළිබඳව මේ අසනීපය පිළිබඳව තේරුම් ගන්න. දැන් බයිලරි ඇට්‍රිෂියා හැදෙන්නේ මා සති 2යි 3යි අතර මේ ගැහණු දරුවන්ට වැඩිය හැදෙන්නේ කියලා ඒකේ මම වෙනම රිසර්ච් පේපර් එකක් ලියනවා. වෛද්‍යවරුත් සමග සාකච්ඡා කරලා ඒවා හොයලා පොතපත කියවලා දැන් මට ඒ වෛද්‍ය විද්‍යාව කියන කරහන් කියලා මට ඒ විෂය මගේ විෂය තුල විතරක් ඉන්නවා කියලා මට ඉන්න බෑ. මම ඒකට මනස විවෘත කරගන්න පිළිගන්න ඕනේ. ඒක තමයි කියන්නේ සිනමාව කියන විෂය ඇතුලේ සමහරක් වෙලට සමාජ විරෝධී විෂයන් පවා අපි බාර ගන්නවා. ඒකට ඔළුව ඇරෙන්න ඕනේ. ඒ සමාජ විරෝධී විෂයන් මම මේ අපේ පාසල් ශිෂ්‍යෝ ටිකක්ව එකතු කරගෙන පෙරදිනා උදාහරණයකට මේ විෂය අවුරුදු සාමාන්‍යයෙන් ඒ ලෙවල් කරලා අවුරුදු 20න් එහාට උගන්නන්න ඒකයි. මේක පොඩි ළමයින්ට උගන්නන්න පුළුවන් විෂයක් නෙවෙයි. ඉතින් මම හිතනවා මේ වැඩි වියට විරෝධී විෂයන් සිනමාව ඇතුලේ විවෘත මනසකින් දැකලා මොනවද කියලා හොයන්න වෙන විෂයක්. ඒ කියන්නේ මේකට සරලව කියනවා නම් ජ්‍යාමිතියන් කිසි දෙයක් නැහැ. මේකට තියරි තියෙනවා. ඒ තියරි වල හිර වෙලා සිනමා කරුවෙක් වෙන්න බෑ. ඒ තියරි හැදුවෙක් තරයනේ. දැන් උදාහරණයකට සිනමාව ඇතුලේ මම තියරියක් හදයි. ඒ මම හදන තියරි ඇතුලේ තව අවුරුදු 100ක් යන්න බෑ සිනමාව. ඒ තියරියේ ලබන සතියේදී කැටලා වෙන තියරියක් හදනවා. මේක නව්‍යකරණය වෙමින් යන විශයක්. දිනපතා ඒ හැම මොහොතකම
එතකොට දැන් උදාහරණයකට විද්‍යා විෂයක තීරියක් හදලා ඒ තීරිය කඩන්න අවුරුදු දැන් අදට තියෙනවනේ මම නම් ගම් දන්නේ නැහැ ඔබගේ විෂයට ආශ්‍රිතව තීරිය හදලා ඇති මීට අවුරුදු 100කට කලින් හැබැයි අදටත් කඩා ගන්න බෑ මේ විෂය ඇතුලේ එහෙම කැඩෙන්නේ නැති තීරිය තියෙන්න බෑ මේව කැඩෙන්න ඕනේ අලුත් වෙන්න ඕනේ රාමු කඩන්න ඕනේ ලෝකෙ දිහා වෙන විදිහට බලන්න ඕනේ අලුත් ෆිලොසොෆි හැදෙන්න ඕනේ කොන්සෙප්ට් හැදෙන්න ඕනේ එතකොට එහෙම හරි කලල් මනසක් තියෙන ලෝකෙ දිහා එතකොට එහෙම හැදෙන සිනමා කරුවා ඇතුලේ සරලව මම මේක දකින්න මම දන්නේ මේ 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 සිසුන් ඇතුලේ කී දෙනෙක් ඉන්නවද මොන මොන ආගම් වලට යනවද අයත් සිසුන් ඉන්නවද කියලා මම හැබැයි ආගමක් ගැන මෙතන කතා කරන්නේ නැහැ හැබැයි මම එක උදාහරණයක් කියන මගේ උපතේ මම බෞද්ධයෙක්. ඒ බෞද්ධ දර්ශනය පවා මම රිසර්ච් කරනවා. එක්තරා එක එක මගේ මගේ මම රිසර්ච් කරන එක මගේ විෂයක්. සොෂියොලොජි, ඇන්ත්‍රොපොලොජි ඇන් රිසර්ච් කියන්නේ මගේ විෂයන් තුන. එතකොට මේ විෂයන් ඇතුලේ මම බුද්ධ දර්ශනය, බුදු දහම සහ බෞද්ධ සංස්කෘතිය හා සමාජ විද්‍යාව කියන විෂයන් ටික පරිහරණය කරනකොට ඒත් එක්කම මම සිනමාව පරිහරණය කරනකොට මේ සිනමාව ඇතුලේ තියෙන බොහෝ කෑලි එතන තියෙනවා කියන එක පේන්න ගන්නවා හේතුව තමයි ඔය ඔහොම මනස විවෘත වුණාම මේ ඉලිෂියාව කියන එකත් එක්ක ගනුදෙනු කරන්න බෑ මුස්ලිම් වාදයට වෛර කරන්න බෑ දෙමළට දෙමළා කියන්න බෑ හිඟන්නට ඌ හිඟන්න කියලා කියන්න බෑ මොකද මේ අපේ විශේෂම කෑලි මේ එතකොට අපිරිසිදු පිස්සෙක් හිටියොත් අපිරිසිදු පිස්සෙක් කියලා ඉදියා බලලා පරිභව කරන්න බෑ අපහාස කරන්න බෑ මොකද තව ටික දවසකින් මං හදන කොන්සෙප්ට් එකේ එහෙම පිස්සෙක් ඉන්න පුළුවන් ඒතර මට මේ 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 මිළු ලෝකයේ ඇතුළේම ඉන්න සියලු දෙනාම මගේ සමාජිකය බවටපත් වෙනවා ඊගොයිසම් කියන ගැල්ල නැති වෙනවා ඕකම තමයි බුදුදහම කියන්නේ හරි සරල වෙනවා ෂෝ එක නැති වෙනවා මොකද අපි හදන්නේ ෂෝනේ ෂෝ එක පිටිපස්සේ තියෙන සියලු දේ අපිට පේන්න ගන්නවා කළු සුදු හොඳට බ්ලූ ප්‍රින්ට් එක වගේ මේක පිටිපස්සේ මොකක්ද ඒතකොට ජීවිතේ ෂෝ එක වැඩක් නැති වෙනවා මොකද මේ ජීවිතේ ෂෝ එක හදාගන්නේ අපිට ඉම්ප්‍රෙස් කරන්නනේ සිනමාවේ තියෙනවා පදනම් පහක් මම ඒක පසුවට කියන්නම් ඒ සිනමාවේ පදනම් පහ තමයි අපි හිතනවානේ සිනමාව තියෙන කැමරා අරගෙන ඒ කැමරා ටික ගිනිහිල්ලා අපි සයන්ස් ෆික්ෂන් එකක් ෂූට් කරන්න නම් මෙහෙම ලයිට් ගන්න ඕනේ මෙහෙම කැමරා ගන්න ඕනේ මෙහෙම කරන්න ඕනේ ඔය මොකකටත් ඉස්සලා සිනමාව කියන්නේ මොකද්ද සිනමාව පරිහරණය කරන්නේ කොහොමද සිනමාවේ තියෙන පදනම් පහක් තියෙනයි පහ තේරුම් ගන්න අපි හැමෝම හිතනවා මේ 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 කතන්දර කියන්න තමයි තියෙන්නේ විද්‍යාත්මක කතන්දරයක් කියන්න පුළුවන් නෑ මේක තියෙනවා පදනම් පහක් ඒ පදනම් පහ පිළිවෙලට ගත්තාම එකක් ස්ටෝරි ටෙලිං සිනමා අපි ඉස්සර ඉඳලා ආච්චම්මලගේ සීයලගේ කතා අපු මිනිස්සුනේ ඈ කැම්පස් ගියාම හැම්ඩල්ලේ කතා එහෙම අහන්න ඕන තරම් කතා කියන ඒක කතා කියන්න කියන සිනමාව තමයි පහසුම සිනමාව කතාව කියනවා අපි අහන් ඉන්නවා අපි ඔළුවේ හිත මැවෙනවා කැමරාවක් කරන් යනවා දෙබස් ටික දානවා ඒක ෂූට් කරනවා කරලා ඒ විදිහටම පෙන්නනවා කිසි ප්‍රශ්නයක් හැබැයි සිනමාව තියෙන කතන්දර කියන්න නෙවෙයි. ඒක එක්තරා එක එක පදනමක්. ඒක පීටිකාවක්. අපි කියන්නේ ප්ලැට්ෆෝම් එකක්. ඒ වගේම තව ප්ලැට්ෆෝම් හතරක් තියෙනවා. ඒ තමයි ඉම්ප්‍රෙසිව් සිනමා, එක්ස්ප්‍රෙසිව් සිනමා, නැරේටිව් සිනමා, ඇන් කොන්සෙප්චුවල් සිනමා. ඔන්න ඔය කොන්සෙප්චුවල් සිනමා කියන කෑල්ල මේ මේ විෂය ඇතුලේ ඉතාම සංකීර්ණයි. ඔය කොන්සෙප්චුවල් සිනමා කියන කෑල්ල ඇතුලේ බොහෝ දෙනා මේ මේ සිනමා කියන විෂය අවුරුදු හතරක් උගන්වන විෂයක් පුතා. අවුරුදු හතරක් නිව්යෝර්ක් ෆිල්ම් ඇකඩමියේ මරෝමරෝ උගන්වන විෂය. හැබැයි මරෝමරෝ උගන්වනවා කියන්නේ මට ඒක විද්‍යාව ඉගෙන ගන්න තරම් අප්‍රසන්න නැහැ. ඒක ඇතුලේ විද්‍යාව තියෙනවා. ඒකේ ක්වොන්ටම් තියරි ඉගෙන ගන්නවා. දැන් ඩිරෙක්ටර් අලද එහෙනම් අදාළයි. දන්නේ නැති කෙනෙකුට දෙන්න පුළුවන් අදාළ නැහැ කියලා. ඉකෝන ඉකොනොමික්ස් වර්ල්ඩ් ඉකොනොමික් ක්‍රයිසිස් ඒව ඉගෙන ගන්න. ඒ මොකද? ඒක ඇතුලේ හදන්නේ මොලයක්. ඒව රිවිව් කරන්න කොහොමද ඒක ඇතුලේ කොන්සෙප්ට්ස් දකින්න කොහොමද කියලා. එතකොට මේ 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 අවුරුදු 4ක් පුරා හදන විෂය ඇතුලේ මේ සිනමාව කියන එක උගන්වනකොට කියනවා සිනමාව පරිහරණය කරන්න මෙන්න මෙහෙම පදනම් පහක් තියෙනවා. ඒ පදනම් පහට තමයි මේ මොලේ හදන්නේ. මේ ඔළුව හදන්නේ. එතකොට මේ පදනම් පහ ඇතුලේ පදනම් පහ තීරණය කරගන්න ඉස්සෙල්ලා මේ සිනමාව
යනු කුමක්ද කියන වචනේ අපිට සිනමාව කවුරු හරි කෙනෙක් ඇහුවොත් සිනමාව යනු කුමක්ද මම මේ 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 සිනමාව කියන මහා පළල් විෂය පය දෙකමාරක් ඇතුලේ පොඩ්ඩක් ලඝු කරලා සරල කරලා ළමයින්ගේ මනසට අවුරුදු 17 18 19 කොළොගෙල්ලන්ගේ ඔළුවල් වලට යන විදිහට මේක දැනෙන්න තමයි කරන්නේ මොකද හරි අමාරුයි මේ සංකීර්ණ විෂයක් සරල කරලා උගන්වන්න හැබැයි මේ උත්සාහය ඒක එතකොට දැන් සිනමාව කියන්නේ එහෙම දැන් මම කියවනේ මේ මේ ජ්‍යාමිතියකින් තොර විෂයක් ඒක ඉගෙන ගන්නේ කොහොමද ඒකට කොච්චර වියහිදමක් යනවද ඒක ඇතුලේ හදන්නේ මොන වගේ සතෙක්ද එක්තරා විදියක මේ මේ සමාජයේ හැසිරෙන සාමාන්‍ය ඉන්නවනේ භෞතික ජීවියෝ කොටසක් මිනිසා කියලා ඒ මිනිසා ඇතුලේ අමුතු සතෙක් තමයි මේ හදන්නේ ඒ සතාට තමයි අපි කියන්නේ ඉස්ටටික් එක දෙන්නේ. ඒ සතාට ඇතුළට තමයි කොන්සෙප්ට්ස් ටික දාන්නේ. ඒ සතා ඇතුළට තමයි අයිඩියාස් ටික පහළ කරවන්නේ. එතකොට විද්‍යාඥයෝ අතුල ගත්ත අයිසෙක් නිව්ටන් කියන්නේ අමුතු සතෙක්. කියන්නේ හැමෝම දකින දේ හැමදාම පේන දේ එයාට වෙන විදිහකට පේන්න ගන්නවා. ඊට පස්සේ ඒක ආස්පස්සේ දුවනවා. ගණන් හදනවා ලියනවා කොළවල ලියලා ඒව ඉරලා විසි කරලා තිත්ත වෙලා තමන්ට තමන්ම මේපා වෙලා මේ අමුතු චරිත තමයි මේ වෙනි විශේෂ දේවල් කරේ දැන් හරි අයිසෙක් නිව්ටන් හොඳයි දැන් සිනමා කරුව හැටියට ගත්තාම අයිසෙක් නිව්ටන් හොඳයි ඉතල බීක හොඳට ගන්නවා හැබැයි අපි ගමු හිට්ලර්වා දැන් හිට්ලර් විරෝධී වෙන්න බෑ සිනමා කරුව හැටියට හිට්ලර්ගේ තියෙන ටිකත් අපි ගන්නවා एक गन्न मनस विवृत वेन्नोनेब संकल्प मनोद एव ब्राउन तिब्ब सिनेहसे आदरे स्वभाव अन्न रिसर्च अतुलेन्नेवे गन्नातरे अर मूवन पदनम पहाकट मे सिनेमा कीन दे गुणुकेरेन वा किल वो पदनम कुहिंगत्तत्वे पदनम पहायतुले तमै करकिन्नि सिनेमा वो पदनम पहायतुले अनेक विषयात सिनेमा विषयं करकवन्न पुलुवन् विद्याव आदि सियलु देवल वो पदनम मेतुले करकवन्न එතකොට මේ සිනමාව යනු කුමක්ද මොකක්ද සිනමාව කියන්නේ කියලා අහුවොත් කාට හරි තියනවද උත්තරයක් දෙන්න මම කැමතියි කවුරු හරි මට කියනවා නම් දැන් ඔය මයික් ටික අතහැරලා මේ මේ මියුට් ටික අයින් කරලා සිනමාව යනු කුමක්ද අපේ ප්‍රේක්ෂක ප්‍රජාවගෙන් අපි විතර බලාපොරොත්තු වෙමු එහෙම නේද विषय वन वे लक्ष्य सहभागी दुलवांगनेमा මොකද්ද ඔයගලන්ට එකට කියන්න තියෙන්නේ කවුරු හරි මට කියනවා සිනමාව යන කුමක්ද මොකද්ද සිනමාව කියන්නේ දැන් මම මේක සාමාන්‍ය මේ විෂය විය යුත්තේ මං හිතනවා ඔයගලන්ට ඇහෙනව ඇති කියලා මට ඇහෙනවද නැද්ද කියලා හරි රෙස්පොන්ස් එකක් ගන්න විදියක් නැහැ හේතුව මේ මේ විෂය මෙහෙම ඒකපාර්ශවීය අපි කියන්නේ වන් ඩිරෙක්ෂනල් लर्निंग मेथड मेक अतुलेन दिया विषय कारण हरियट तेरुंगियान थ्रू अभी सामान्य कथा करना मे मेतीन मे ताक्षणिकू सह बाधक अतुले अभी मम कथा करेट अहिनवदीन पीलबंद विटिन मीट मावधनवाकर सिनेमावकी चित्रपटी हदीम निवे දැන් කෙනෙක්ට අහන්න පුළුවන් සිනමාව කියන්නේ චිත්‍රපටිය හදීමනේ නෑ නෑ සිනමාව කියන්නේ චිත්‍රපටිය හදීම නෙවෙයි සිනමාවෙන් චිත්‍රපටියත් හදන්න පුළුවන් දෙවින්ද කොංගහගේ මහත්මයා ඔව් අපිට මේ YouTube මාධ්‍ය ඔස්සේ යම්කිසි පිළිතුරක් ලැබිලා තියෙන ඔබතුමන්ගේ ගැටලුවට පුද්ගලික අපිට සලහන් කරනවා සිනමාව කියලා කියන්නේ මේ චිත්‍රපටි සෑදීමෙන් එහාට ගිහිල්ලා යම් කිසි සිද්ධියක් හෝ යම් කිසි අවස්ථාවක් යම් පුද්ගලයෙක් දකින ආකාරය යම් පුද්ගලයෙක් දකින ආකාරය විද්‍යාව සහ අනෙකුත් කලාංගයන්ගේ එකතුවක් ලෙස සමාජයට එක් දෘෂ්ටි කෝණයකින් දැකිය හැකි ආකාරයට ඉදිරිපත් කිරීම කියලා. ඔව් එවන් පිළිතුරක් ලබා දෙනවා ඔබට. හරි.
හරි ඒ කියන්නේ අපේ අපේ ඔය ඔය කියන බොහොම හොඳයි ඔය වගේ අදහස් තව එකතු වෙන්න ඕනේ දැන් මම ඒ කියපු පිළිතුරම උදාහරණයකට ගන්නම් ඒ පිළිතුර මම වැරදි කියලා අපි නිෂේධය කරන්නේ නැහැ එහෙම නැත්නම් මෙතන ඉඳීට ගත්තාම එක්තරා විදියකින් සිනමාව හරිය ගැඹුරුයි සමහර රටවලදී ගත්තාම සිනමාව හරි ලුහුයි අපි කියන්නේ හරි ලයිට් හරි සරලයි මහා ලොකුවට හිතන්න දෙයක් නැහැ වෙනස තියෙන්නේ ඒකින කාරණා ටිකක් මම දැන් කවුරුහරි ස්ටුඩන්ට් කෙනෙක් ඔක දාන්න ඇත්තේ බොහොම හොඳයි ඒ විෂය ඇතුලේ ඔය කතා කරන්නේ සිනමාවෙන් කළ හැකි දේ සිනමාවේ තුල කරන ක්‍රියාකාරීත්වය සිනමාවේ පරිහරණය මම සරලව කිව්වේ සිනමාවේ යන කුමක් එතකොට මම මේකට උත්තරේ දෙන්න මොකද මේක වැඩි අදින්න පුළුවන් අපිට තියෙන සීමිත කාලයක් නිසා හරි විදියට ස්ටුඩන්ට්ස් ලාගේ තොරතුරු කතා කරලා මේවා ඔළුව වලට හැබැයි මේ වෙලාවේ අපි ඉන්න තත්ත්වයත් එක්ක මම උත්තරේ කියන්න සරලව කියනවා නම් සිනමාවෙන් භාෂාවක් උච්චරයි වෙන මොකුත් නෑ සිනමාව යන භාෂාවක් මොන වගේ භාෂාවක් අපිට සිංහල තියෙනවා ජර්මනි තියෙනවා දෙමළ තියෙනවා ෆ්‍රාන්ස් තියෙනවා ඉතාලි තියෙනවා ඔය ඔක්කොමත් භාෂා භාෂාවක් කියන්නේ කොමියුනිකේෂන් ටූල් එකක් කෙනෙක් තව කෙනෙක් සමග ගනුදෙනු කරන්න තමන්ගේ අදහස් ප්‍රකාශ කරන්න තමන්ට අවශ්‍ය ඕනෑකම් එපාකම් කියන්න හැඟීම් දනවන්න පාවිච්චි කරන ටූල් එකක් එතකොට දැන් මම මේ සිනමාව කියන විෂය තේරුම් කරන්න මම පොඩි උදාහරණ කීපයක් ගන්නවා එකක් තමයි අපි සිංහල භාෂාව මෙතන ඉන්නේ බොහෝතරේ සිංහල මං හිතන විදියට දමිලය නැතු ඇති හිටියත් ඒ දමිලය දමිලයගේ පැත්තෙන් හිතන්න ලංකාව ඇතුලේ අපිට භාෂාවක් එනවා අපි කියන එකට මව් භාෂාව කියලා අපිට මව් භාෂාව ලැබෙන්නේ මොකටද අම්මා තාත්තත් එක්ක මුලදී බහ තෝරල කොමියුනිකේට් කරා අපේ අම්මලා උගන්වනවා අපිට අම්මා යන්න අම්මා කියලා උගන්වනවා අප්පච්චි තාත්තා කියලා උගන්වනවා මේ වචන ශබ්ද උගන්වන්නේ ඔකට අකුරු නෑ මුලදී ඊට පස්සේ අපි වැඩෙනවා ඔය බහ තෝරන සින්දු කියලා ඔන්න බබෝ ඇතින්නියා කියලා ඒව ඇහිලා අපි වර්ධනය වෙලා අවුරුදු 3-4 වෙද්දී අපිට දානවා අපේ ඇඟ ඇතුළට හරි උඹට කොමියුනිකේට් කරන්න දැන් වචන විතරක් මදි උඹට ඕනේ මේකට හැඩ මේ ශබ්දවලට මේ ශබ්දවලට හැඩ ඕනේ අම්මා කියලා මෙච්චරකල් නිකන් කියපු එයාට අයන්න අල්මයන්න මායන්නට හැඩ තුනක් දෙනවා ඒ හැඩ තුන දෙන පළවෙනි එකට කියනවා අකුරු අකුරු කියවන උත්සව තියෙනවා පූජා පවත්වලා එන සාමිලා ගෙන්නලා හාමුදුරුවෝ ගෙන්නලා පිරිත් නූල් බැඳලා එන කියලා මොකද්ද මේ කරන්නේ කොමියුනිකේෂන් වලට සද්ද වලට රූප ටිකක් දෙනවා එතකොට ඊට පස්සේ අපි ස්කෝලේ ඇතුලේ මේ ශබ්ද සහ රූප ටික ඉගෙනගෙන අපි විවිධ විෂයන් ඊළඟට පුරුදු පුහුණු කරන්න ගන්නවා මේ ඉගෙන ගන්න සිංහල කියන විෂය එහෙම නැත්නම් දමිළ භාෂාව වෙන මම දන්න තරමට 103ක් තියෙනවා මේවා මොනවාද මේ අකුරු සිංහලයේ 56ක් තියෙනවා එතකොට ඔය 56ට ශබ්ද 56ක් තියෙනවා ඒ ශබ්ද 56න් අද එනකොට ඉලුලුක් වගේ දේවල් අතෑරිලා තියෙනවා මේ භාෂාවේ භාෂාවට අදාළට දැන් කොමියුනිකේෂන් ටූල් එකක් තමයි භාෂාව භාෂාවේ ටූල් එක මොකක්ද අකුරු ටික ඒ අකුරු ඕන වෙන්නේ මොකටද ලියන්න ඒ කියන්නේ සවුන්ඩ් මීඩියම් එකේ තිබ්බ භාෂාව ඉතිහාසෙ ඉඳලා ගත්තොත් මුඛ පරම්පරාව වෙන්නේ බොහෝ දේවල් ඉන්නේ ඒ කියන්නේ ශබ්ද වලින් ඊට පස්සේ මේ ලියන්න ඇවිල්ලා ලියන එක print medium වලට ඇවිල්ලා මේ මේවා අකුරු රූප බවට පත් වෙන්නේ එතකොට මේ භාෂාවේ ටූල්ස් තියෙනවා දෙකක් ඒ භාෂාවේ ටූල්ස් තමයි අකුරු සහ අකුරට තියෙන හඬ එතකොට මේ සිංහල කියන භාෂාවට ටූල්ස් 56ක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවට 26ක් 28ක් තියෙනවා ජර්මන් භාෂාවට ඒකට අදාළ ප්‍රමාණයක් තියෙනවා ශබ්ද ගණක් තියෙනවා ඒතර ශබ්ද 26කුයි ඒ වට අකුරු 26කුයි තියෙනවා දැන් මේක පාවිච්චි කරලා තමයි
ෂේක්ස්පියර්ගේ සිට අද දක්වා ඉංග්‍රීසිය ලියවෙන්නේ. අපේ මහගමසේකරගේ සිට මාටින් වික්‍රමසිංහගේ සිට මම සහ මගෙන් පසු වෙන පරම්පරාව දක්වා සිංහලෙන් යමක් කවියක් ලිව්වත් නිසඳසක් ලිව්වත් රචනාවක් ලිව්වත් ලියන්නේ ඔය ටූල්ස් දෙකෙන් තමයි. විද්‍යාව ඇතුලේ විද්‍යාවට අදාළ උත්තරයක් ලිව්වත් සිංහලෙන් ඒ ලියන්නෙත් ඒකෙන්ම තමයි. මෙඩිකල් කොලෙජ් එකට ගිහිල්ලා ඉංග්‍රීසියෙන් ලිව්වත් ලියන්නේ ඒකෙන්ම තමයි. එතකොට භාෂාවකට ටූල්ස් තියෙනවා. අපේ සිංහලෙන් නම් 56ක් තියෙනවා, ඉංග්‍රීසියෙන් ලියනවා නම් 28ක් තියෙනවා, ඔන්න ඔය වගේ තමයි 26ක් 28ක් තියෙනවා. දැන් ඒ භාෂාවට එහෙම ටූල්ස් තියෙනකොට සිනමාව කියන භාෂාවට ටූල්ස් තියෙන්නේ කීයද? ටූල්ස් තියෙනවා දෙකක්. ඒ දෙක තමයි දැන් ටූල්ස් වැඩි වෙන්න මේක පහසු වෙනවනේ, කොමියුනිකේෂන් එක ලේසි වෙනවනේ. අපිට 56ක් තියෙනකොට එකයි සමහරක් වෙලාවට සංස්කෘතටත් වඩා සිංහලෙන් දේවල් කියන්න පහසු. අපිට රූප සහ ශබ්ද 56ක් තියෙනවා මේක හදන්න. එතකොට සංගීතය ගත්තාම සංගීතයේ ශබ්ද හතක් තියෙනවා, ඒ හතට රූප හතක් තියෙනවා. ඒ සංගීතය කියන විෂය ඇතුලේ ওই ශබ්ද හතයි රූප හතයි භාවිත කරලා සංගීතය අපි ලියනවා. දැන් සිනමාවට එද්දී අපිට දෙන්නේ ටූල්ස් දෙකයි. ඒ ටූල්ස් දෙක තමයි එකක් ඔඩියෝ, අනිත් එක වීඩියෝ මීඩියා. සිනමාව කියන භාෂාවට ඔඩියෝ මීඩියම් ඇන්ඩ් වීඩියෝ මීඩියම් කියලා ටූල්ස් දෙකක් තියෙනවා. දැන් 56කින් දෙයක් ලියනවට වඩා වචන 56ක් පාවිච්චි කර අකුරු 56ක් සහ ඒකට අදාළ ශබ්ද 56ක් පාවිච්චි කරලා දෙයක් කියන්න හරි අමාරුයි. අපිට පරිච්ඡේදයක ලියන්න පුළුවන් සිංහලෙන්. පේලි 10ක් ලියනවා. ඒ පේලි 10 ලියන්න අපි ටූල්ස් 56 පාවිච්චි කරගෙන රචනාව වගේ ලියනවා. ඒ රචනාව වගේ ලියන එක අපි ටූල්ස් දෙකක් පාවිච්චි කරලා ඒකේ තියෙන සියලු දේ කවන්න උගන ගන්නවා. මේ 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 ටූල්ස් වල 56 තියෙන ටිකම සිනමාව ඇතුලේ ටූල්ස් දෙකක් විතරක් පාවිච්චි කරලා අපි මේක ඇතුළත් ලියනවාද? ඒ ලියන දේ තමයි සිනමා කෘතියක් කියලා කියන්නේ. සිනමාව කියන භාෂාව භාවිතා කරලා ලියන ඕනෑම දෙයක් සිනමා කෘතියක් වේ. සරලව කියනවා. එල චිත්‍රපටියක්ම විය යුතු නැත. චිත්‍රපටිය වනාහි සිනමාව විසින් ලියන එක්තරා නිර්මාණ ශෛලියක් පමණයි. එතකොට සිනමාව කියන භාෂාවෙන් දැන් උදාහරණට සිංහල කියන වලින් ඕගොල්ලන්ට නවකතාවක් ලියන්න පුළුවන්. කෙටි කතාවක් ලියන්න පුළුවන්. කවියක් ලියන්න පුළුවන්. ලව් ලෙටර් එකක් ලියන්න පුළුවන්. බැනලා ලියන්න පුළුවන්. විචාරාත්මක ලිපියක් ලියන්න පුළුවන්. හැබැයි මේ සිංහලේ වෙනසක් තියෙනවද? ටූල් 56 වෙනසක් තියෙනවද? නැහැ. එමමයි. ඒකෝර එක්කෙනෙක් ලියන කවිය ලස්සන වෙන්න පුළුවන්. අනිත් කෙනාගේ කවිය ලස්සන නැති වෙන්න පුළුවන්. ඒ මොකද්ද? ඒ ටූල්ස් 56 භාවිතා කරලා ලියන ඊස්තටික් ස්කිල් එක අනුව තමයි ඒක තීරණය වෙන්නේ. සිනමාව ඇතුළෙත් එහෙමයි. මේ මේ විෂයන් මේ විෂය ඇතුළේ තියෙන ටූල්ස් දෙක පාවිච්චි කරලා අපිට ඕනෑම විදිහක නිර්මාණයක් කළ හැකියි. උදාහරණයකට දැන් කෙනෙකුට අහන්න පුළුවන් සිනමාව භාවිතා කරලා ඩොකියුමන්ටරි එකක් කරන්න පුළුවන්. සිනමාව කියන භාෂාව කොහොමද පාවිච්චි කරන්නේ කියන එක තමයි ඉස්සෙල්ලම. දැන් කෙනෙක් කියවුවොත් සිංහල පාවිච්චි කළා අපිට කවියක් ලියන්න පුළුවන්. සිංහල ඒතකොට සිංහල පාවිච්චි කළා අපිට ලව් ලෙටර් එකක් ලියන්න ඒකත් පුළුවන්. ඒ වගේ තමයි. එතකොට සිනමාව පාවිච්චි කරලා චිත්‍රපටයක් හදන්න පුළුවන්ද? ඔව් පුළුවන්. කෙටි චිත්‍රපටයක් ඒකත් පුළුවන්. එතකොට කෙනෙක්ගේ ජීවිතය පිළිබඳව වීඩියෝ ක්ලිප් එකක් පුළුවන්. විනාඩි දෙකක වීඩියෝ ක්ලිප් එකක් කෙනෙක්ගේ සිනමාවෙන් පුළුවන්ද ලියන්න? පුළුවන් සිනමාවෙන් ලියන්න. හැබැයි සිනමාවෙන් ලියන්න භාෂාව ඉගෙන ගන්න. ඒ භාෂාව ඉගෙන ගන්න එක තමයි සිනමා අධ්‍යයනය කියලා කියන්නේ. සිනමා ස්ටඩීස් කියලා කියන්නේ. එතකොට සිනමා ස්ටඩීස් ඇතුලේ අපි සිනමාව ඉගෙනගෙන ගියයින් පස්සේ ඒකෙන් කරන ඕනෑම නිර්මාණයකට අපි කියනවා
ෆිල්ම් මේකින් කියලා. දැන් මේ ෆිල්ම් මේකින් කියන කෑල්ල ගාපු ගමන් හැමෝම හිතනවා මේ ෆිල්ම් මේකින් කියන්නේ ෆිල්ම් ෆිල්ම් මේකින් කියලා. චිත්‍රපට ඔය හෝල් වල දුවන්නේ නැහැ. ඒක තේරුම් ගන්න ෆිල්ම් කියන කෑල්ල පොඩ්ඩක් තේරුම් ගන්න එපා. මේ පුතාලා ෆිල්ම් කියන්නේ මේ අපි මේ හෝල් එකට ගිහිල්ලා බලන ෆිල්ම් එකට නෙවෙයි. අපි ඒකට දැනට භාවිතා කරන්නේ ෆිල්ම් කියලා. මේ ෆිල්ම් කියන්නේ පට කියන එකට. මේ ඉස්සර කාලේ ඕගොල්ලොන්ට මතක ඇති කාලේද මන් දන්නේ නැහැ. අපි ඇසුරු කරපු කාලේ මේ ෆොටෝග්‍රාෆ් පවා ගත්තේ රීල් එකකින්. ඒ රීල් එකට තිබ්බ පටියක් එකට තිබ්බ කොටු කොටු කොටු. චිත්‍රපටිය චිත්‍රය ඇඳෙන පටය තමයි චිත්‍රපටය කියන්නේ. ඒතර මේ චිත්‍රපටය ඇතුළට කවන්නේ සිනමා කෘති. ඒ සිනමා කෘතීන් විවිධ වෙන්න පුළුවන්. එතකොට ඒ චිත්‍රපටය සෑදීම තමයි සිනමාකරණය හරහා සිද්ධ වෙන්නේ. ඒකට තමයි සිනමාව සහ සිනමාකරණය කියලා කියන්නේ. දැන් ඕක ඉංග්‍රීසියට ආවම කියනවා සිනමා ඇන්ඩ් ෆිල්ම් මේකින් කියලා කියන්නේ. එතකොට දැන් අපේ ලංකාව ඇතුලේ හදනවා ෆිල්ම් මේකින් වනාහි හෝල් වල යන පැය දෙකමාරේ කතන්දර තියෙන ඒවාම සැදිය යුතුයි කියලා. නෑ ඒක වැරදි අවබෝධයක්. මොකද ඉංග්‍රීසිය තේරෙන්නේ නැති එක ප්‍රශ්නයක්. එකක් ඉංග්‍රීසිය සිනමාව දැන් ඉංග්‍රීසි කියන්නේ භාෂාවක්. ඒ ඉංග්‍රීසි භාෂාව කොහොමද සිනමාව ඇතුලේ පරිහරණය කරන්නේ කියලා සිනමාව ඉගෙන ගන්නකොට උගන්වනවා. ඒකට දැන් ෆිල්ම් මේකින් කියන එක ආරක චිත්‍රපටයේ පැය දෙකමාර යා ඒක මේකින් නිසා මේක ෆිල්ම් එකක් මේකින් නිසා ෆිල්ම් මේකින් කියලා නෑ. ෆිල්ම් මේකින් ඇතුලේ ડોකියුමන්ටරි තියෙන්න පුළුවන්. ඒක ඇතුලේ මොනොලොග් තියෙන්න පුළුවන්. ඩයලොග් තියෙන්න පුළුවන්. ඒක ඇතුලේ එහෙම නැත්නම් ඔටෝබයෝග්‍රාෆි තියෙන්න පුළුවන්. ඒක ඇතුලේ නිවුස් තියෙන්න පුළුවන්. එතකොට ෆිල්ම් හැබැයි සිනමා ෆිල්ම් එකක් ඇතුළට එන්නේ සිනමාව. එතකොට සිනමාව හදන අවසන් ප්‍රතිඵලය තමයි ෆිල්ම් එකක් ඇතුළට යන්නේ. එතකොට ඒ ෆිල්ම් කියන්නේ පටය. හේතුව මේ මේකට සිනමාවේ ඉතිහාසය, සිනමාකරණය කරනකොට සිනමාවේ ඉතිහාසය උගන්වනවා. උගන්වනකොට උගන්වනවා කොහොමද මෝෂන් පික්චර් ආවේ, ස්ටිල් පික්චර් ආවේ, ස්ටිල් පික්චර් කොහොමද ෆිල්ම් ඇතුළට එන්නේ. එතකොට ස්ටිල් පික්චර් ෆිල්ම් එකට තමයි ගන්නේ. එතකොට ඒ ස්ටිල් පික්චර් මෝෂන් දැන් කාලයක් යනකොට ඉතිහාසෙ. රයිට් බ්‍රදර්ස්ලා හොයාගන්න ඉස්සෙල්ලා මෝෂන් කැමරා ස්ටිල් ආවේ. ඊට පස්සේ මෝෂන් කැමරා ආවා. මෝෂන් කැමරා ස්පීඩ් එක වෙනස් වුණා. ඔය වගේ තියෙනවා ඔගේ ඉතිහාසයක්. එතකොට ඒව ෂූට් කරේ චිත්‍රපටි නෙමෙයි මේ සමාජයේ මිනිස්සු ඇවිදින කරන ඒවා ෂූට් කළේ. ඒකත් ෆිල්ම් එකකින් තමයි. ඊට පස්සේ ඒව කරගෙන යනකොට ඒගොල්ලන්ට තේරුම් ගියා මේ සමාජයේ පවතින දේවල්ම මේ පටය ඇතුළට දදා ඉඳලා වැඩක් නැහැ. මේකට විෂයක් හැදෙන්න ඕනේ. මේකට හදන විෂය ලේසිම එක තමයි අපි මෙච්චර කල් අහපු කතන්දර ටික තියෙනවා. ඒ කතන්දර ටික අපි කාවාරි දම්මල රඟපාවල මේකට කවමු කියලා. ඒකට හඬ තිබ්බේ නැහැ. ඒ දවස්වල සිනමාව කියන විෂය හැදිලා තිබ්බේ නැහැ. එතකොට අර අපි කතාවක් තියෙනවානේ කුකුලද බිත්තරේද බිත්තරේද කුකුල කිකිලිද කියලා කතාව. මේ සිනමාව ඇතුළේ එහෙම ප්‍රශ්න නැහැ. මේ කිකිලිද බිත්තරේද බිත්තරේද කිකිලිද නැහැ. ඉස්සෙල්ලාම හැදුනේ සිනමා කරන්නේ. එච්චරයි. හේතුව සිනමා කරන්නේ හැදලා ස්ටිල් කැමරා අරගෙන ඒවෙන් විෂුවල් හදලා ඒ ස්ටිල් එක කොහොමද දැන් මේක මෝෂන් කරන්නේ කියලා හිතලා ඒකට මෝෂන් කැමරාව හදලා ඒ මෝෂන් කැමරා ටිකෙන් සමාජයේ දේවල් ෂූට් කරගෙන යනකොට තමයි තේරුනේ මේ නිකන් සමාජයේ දේවල් මේකට දදා ඉඳලා බෑ මිනිස්සුන්ට යම් දෙයක් දෙන්න ඉස්සලම හැදෙන්නේ ડોකියුමන්ටරි වගේ. එතකොට මේ ડોකියුමන්ටරි වගේ දේවල් හදන්නේ කොහොමද කියලා විෂයක් හැදෙනවා. ඒක හිමීට ඇකඩමික් පැත්ත වැඩි දියුණු වෙනවා. ඔන්න සිනමා කියන විෂය උපත පටන් ගන්නවා හිමීට. ඒකට තියරි හදා ගන්නවා. ඒකට ෂූටින් කරන මෙතඩ් හදා ගන්නවා. මුලදි තිබ්බේ නැහැ ලෙෆ්ට් කපන්න බෑ මේ ගොල්ලන්ට මට තේරෙන්නේ නැතුව ඇති. මේකේ තියෙනවා මේ ටෙක්නිකල් පැති ගොඩක්. කැමරාවක් භාවිතා කරන. එතකොට කැමරාවක් භාවිතා වෙන ටෙක්නිකල් පැති හැදෙන්නේ සමහර එක්කලාට මූණ බලාගෙන කතා කරන විෂුවල් එකක් නම් ඒක ෂූට් කරන්න ක්‍රමයක් හදා ගන්නවා. නැත්තම් වැරදියට තේරුම් යන්නේ බලනගෙන. එතකොට ඔන්න විෂය හැදෙන්න පටන් ගන්නවා. මේක ඇතුලේ කොහොමද කියන්නේ කියලා. එතකොට සිනමා කරන විෂය හැදෙන්නේ සිනමා කරන බඩුමුට්ටු ටික, equipment ටික, ටෙක්නොලොජි එක ඉතිහාසය හැදුණෙන් පස්සේ. ඒ හැදුණෙන් පස්සේ හැබැයි මේ සිනමා කරන විෂය කියන එක බොහොම වේගයෙන් ඉස්සරහට යනවා. ඒක අල්ලන්නවත් බැරි වේගයකට යනවා. හේතුව ඒක මනෝමය ටෙක්නොලොජි එක තමයි පිටිපස්සේ තියෙන්නේ. ටෙක්නොලොජි එක අද වෙනකොට ලෝකේ ඉන්න සිනමාකරුවෝ දැවැන්ත සිනමා ක්‍රිස්ටොෆර් නෝලන් වගේ සිනමාකරුවන්ගේ
තිංකින් එකට මැච් කරගන්න බැරුව දඟලනවා ටෙක්නොලොජි එක. ඒගොල්ලන්ට සිනමා කරුවාට ඕනේ මෙහෙම ටෙක්නොලොජි එකක් කියලා ජේම්ස් කැමරන්ට අවශ්‍ය විදිහට ඇවට හදන්න ටෙක්නොලොජි හදන්න වෙනවා. හැබැයි සිනමාව තිබ්බ ඊට වඩා පල්ලෙහ. එතකොට මේ සිනමාව කියන භාෂාව ඇතුලේ රූප මාධ්‍ය සහ ශබ්ද මාධ්‍ය භාවිතා කරගෙන අර මම කියපු පදනම් පහ ඇතුලේ සිනමාව ලියන්නේ කොහොමද සිනමාව නිර්මාණය කරන්නේ කොහොමද කියන එක තමයි සිනමාව ඇතුලේ ඉගෙන ගන්න. ඒක ඊට පස්සේ ප්‍රායෝගික කරණය කිරීම තමයි සිනමා කරන ඇතුලේ සිද්ධ වෙන්නේ. දැන් සිනමාව ඇතුලේ සිනමාව කියන විශේෂය ඇතුලේ කොහොමද මේක මේ භාවිතාවට ගැනෙන්නේ සිනමාවේ මූලික පදනම තමයි ඔන්න ඔතනට විද්‍යාව බොහොම සම්බන්ධ වෙනවා. සිනමාවේ මූලික පදනම පටන් ගන්නේ අදහස් වලින්. සිනමාවේ අදහස් වලින් තමයි ඔය ටූල්ස් මං කියපු ටූල්ස් එක පාවිච්චි කරන්නේ කොහොමද කියන කෑල්ල උගන්වන්න හෝ ඉගෙන ගන්න හෝ දැනගන්න වෙන්නේ මේ කෑලි දෙකේ පාවිච්චිය මොකද්ද? එකක් අදහස් අනිත් එක සංකල්ප. ඔකට කියනවා ideas and concepts කියලා. සාමාන්‍යයෙන් අපි විෂයක් මේ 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 ඔය කෑල්ල කතා කරනකොට direction and film making සිනමා කියන විෂය උගන්වනකොට ඒකේ ඔය concepts කියන කෑල්ල සාමාන්‍යයෙන් මාස 6ක් විතර උගන්වන විෂයක්. concept and ideas කියන විෂය විතර classroom education එක මාස 6ක් විතර උගන්වනවා. ඇයි? ඔය සිනමාවේ මූලික පදනම එක එක වස්තර තමයි හේතුව. ඔතන පැටලුනොත් ඔතන තේරුම් නොගියොත් ඉදිරියට තේරුම් යන්නේ නැහැ. සා කොන්සෙප්ට් හදන්න පුළුවන් ජීවියේ හදන්නේ මේ මාස 6 ඇතුළත. දැන් හරි විදිහට මම මෙතනින් උත්තරේ ඔයගොල්ලන්ගෙන් ගන්න ඕනේ මම දෙන්නේ නැතුව. හැබැයි මෙතන මේ තියෙන මේ කනෙක්ෂන් පිළිබඳව ආරවුල නිසා මම දන්නේ නැහැ ඔයගලන්ට මට කමියුනිකේට් කරන්න පුළුවන් වේවිද කියලා. හැබැයි මම කැමති කෙනෙක්ගෙන් දැනගන්න මොකද්ද පුළුවන් නම් උත්තර දෙන්න. මොකද්ද concept and ideas කියන දෙක වෙනස් වෙන්නේ කොහොමද? අපිට කවුරු හරි කෙනෙක් කියන්න සංකල්පයක් සහ අදහසක් අතර තියෙන වෙනස මොකද්ද? කෙනෙකු අදහස් පහළ වෙන්න පුළුවන් සංකල්ප පහළ වෙන්න පුළුවන්. දැන් අදහස මම දන්නේ මේ මංගාව පෞද්ගලික පිළිතුරක් තියෙනවා මම ඒක ලබා දෙන්නද නැත්නම් තව කාගේ හරි පිළිතුරක් බලාපොරොත්තුෙන් අපි ඉමුද නෑ පෞද්ගලික පිළිතුර ලබා දෙන්න කිසි ප්‍රශ්න නෑ ඒ පිළිතුරෙන් අනිත් අයට යමක් දැනගන්න පුළුවන් වුණොත් හොඳයි ඔව් මගේ පෞද්ගලික පිළිතුර තමයි සංකල්පයක් කියලා කියන්නේ අපි කිසි සංකල්පයක විද්‍යාත්මක පැතිකඩක් ගැබඩා වෙලා තියෙන්න ඕනේ ඒක ප්‍රැක්ටිකල් වෙන්න ඕනේ නැත්නම් විද්‍යාත්මක වෙන්න ඕනේ අදහසක් එහෙම වෙන්න ඕන නෑ අදහසක් ඕනම මට්ටමක් වෙන්න පුළුවන් අපි දකින හීනයක් වෙන්න පුළුවන් නැත්නම් ඕනම දෙයක් අදහසක් වෙන්න පුළුවන් හැබැයි සංකල්පයක් විද්‍යාත්මක වෙන්න ඕනේ ඒ තමයි මගේ පෞද්ගලික අදහස බල අනිතර කතා කරන්න පුළුවන් නම් ඊටම හොඳයි සංකල්පයක් කොහොමද ගොඩනැගෙන්නේ සංකල්පයක් කියන්නේ මොකද්ද කියන්නේ මොකද්ද කියන එක පිළිබඳව අදහසක් තියන දෙන්න පුළුවන් නම් හොඳයි අනිත්යට හරි තව වෙලා ගන්න නැතුව මම කියන්නම් සංකල්පයක් හා අදහසක් ඔය මහිත් කියපු කෑල්ල ඒ උත්තරය මම එකඟ වෙනවා නැත්තේ නැහැ හැබැයි ඒ විද්‍යා විෂයට ආශ්‍රිතයි හැබැයි පොදුවේ සංකල්පයක් ගත්තාම සංකල්පයක් කියන එකකට ඉස්සෙල්ලා උපදින්නේ අදහසක් කියන එක. ඒ අදහස් මම මේක උදාහරණ බොහෝමයක් එක්ක මේක ඇඳලා කරලා බෝඩ් වල ලියලා පෙන්නලා කරන්න ඕන කාරණාවක්. හැබැයි මම මේක දැන් කරනවා මේ අදහසක් සහ සංකල්පයක් වෙනස් වෙන්නේ ඒක ඒ සංකල්පය සමහරක් වෙලාවට විද්‍යාත්මකව ඔප්පු නොවන සංකල්ප තියෙන්න පුළුවන්. විද්‍යාත්මකව ඔප්පු කරන්න බැරි සංකල්ප තියෙන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? අපි කියමු දැන් අපිට විද්‍යාව කියන විෂයට නොගෙනෙන එක්ස්ට්‍රා ටෙරෙස්ට්‍රියල් විෂයක් ගැන සංකල්පයක් ආවොත් ඒක ඔප්පු කරන්න අපිට සාධක ඇතේ නැහැ. හැබැයි අපි විසින් සංකල්පයක් ගොඩනගා තියෙනවා. ඒ සංකල්පය ඇතුලේ විද්‍යාඥයන්ට පවා හොයන්න වෙන දේවල් තියෙනවා. ගණිතඥයන්ට පවා ගණන් හදලා බලන්න වෙන දේවල් තියෙනවා. දැන් තාම ඒකට ගණන් හදලත් නැහැ විද්‍යාත්මක ඔප්පු කරලත් නැහැ හැබැයි සංකල්පයක් තියෙනවා. ඒ සංකල්පය හැදෙන්නේ කොහොමද? සංකල්පයක් කියන්නේ
උදාහරණයකට මම මෙන්න මෙහෙම ගන්නවා. දැන් මම ඒකට ඔයගලගේ විශේෂම කැලලක් ගන්නවා. අදහසක් කියන්නේ බොහෝ වෙලාවට අදහසක උපත සිද්ධ වෙන්නේ ඒකපාර්ශවීය. එක්කෙනෙක්ගේ තුල ඒක 10 දෙනෙක්ගේ අතලේ ඇති වෙන්න පුළුවන් අදහස වමාරු වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට 99ක් සිද්ධ වෙන්නේ කෙනෙක් ඇතුලේ හට ගන්නා යම් සිතුවිල්ලක් තමයි අදහස. උදාහරණයක් මට බඩගිනි කියන්නේ අදහසක්. මට එළියට යන්න ඕනේ කියන්නේ අදහසක්, අයිඩියා එකක්. ඒ අයිඩියා එකට දුර ගමනක් නැති වෙන්න පුළුවන්. ඒ අයිඩියා එක ඊළඟ කෙනාට යද්දී වෙනස් වෙන්න පුළුවන්. මට බඩගිනි කිව්වට ඔයගලට බඩගිනි නෑ. හැබැයි මට බඩගිනි කිව්වම ඔතනත් බඩගිනි කියන කීප දෙයක් ඉන්න පුළුවන්. අදහසක්. ඒක හරියට ඇපල් ගහක් යට ඉඳගෙන ඉන්නකොට ඇපල් ගෙඩියක් වැටෙනවා. අනේ ගෙඩියක් වැටුණානේ කියලා අදහසක්. එතකොට එයාගේ තුල තව අදහසක් උපදිනවා. මේ ගෙඩිය වැටෙන්නේ නැතු උඩට ගියේ නැත්තේ කියලා. තව අදහසක්. මේක මගේ අතට බරයි නේද කියන එක. තව අදහසක්. ඔහොම අදහස් ගොන්නක එකතු වෙෙන් ඒ හැදෙන අදහස් ගොන්නේ එකතුෙන් ඊට පස්සේ යා ඒක දානවා එයාගේ අදාළ දැනුම් සම්භාරේ එයාගේ තුල තියෙන අත්දැකීම් එයාගේ එළුවට එන සිතුවිලි මේ අදහස් ඔක්කොම ගොනු කරලා එයා ඒක දානවා මේකට ග්‍රැවිටේෂනල් පුල් එකක් තියෙනවා කියලා සංකල්පයකට කවුරුත් දැන් ග්‍රැවිටේෂනල් පුල් එක දැකලා තේදා නැහැ එයාට ඔප්පු කරන්න ගණන් තියෙනවද නැහැ හැබැයි එයාගේ ඔළුවට සංකල්පයක් එනවා ඒ කියන්නේ මේක පල්ලෙහාට අදිනවා කොහෙන් හරි. මේක උඩට යන්නේ නැහැ. උඩට නොයන්න හේතු තියෙනවා කියලා එයාට අදහස් ගොන්නක එතකොට සංකල්ප මම මේ කෙටියෙන් කියන්න හදන්නේ. සංකල්පයක් උපදින්නේ අදහස් ගොන්නක එකතුවකින් සංකල්පයක් උපදිනවා. සංකල්පයක් කලින් ඉපදිලා අදහස් ටික පස්සේ එන්න විදියක් නැහැ. මොකද සංකල්පයක් කියන්නේ ඒක හරියට මේ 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 කොලණියක් වගේ. බොහෝ විවිධ ගති ලක්ෂණ වලින් පිරි මිනිසුන්ගෙන් පිරිච්ච කොලණියක් කියන්නේ එක සංකල්පයක්. එතකොට ඒ සංකල්පය කියන සබ්ජෙක්ට් එක ඇතුලේ කොන්සෙප්ට්ස් කියන්නේ වෙනම සබ්ජෙක්ට් එකක්. ඒ සංකල්පය ඇතුලේ හරියට අදහස් කොලණියක් වගේ. ඒ අදහස් කොලණිය ඇතුලේ තමයි සංකල්ප බිහි වෙන්නේ. එතකොට මේ සංකල්ප භාවිතා කරලා තමයි සිනමාමය නිර්මාණයක් කරන්නේ සිනමාව කියන භාෂාව ලියන්න පටන් ගන්න ඔන්න ඔය සංකල්පයක් පදනම් කරගන්න සංකල්පය නැති තැන අදහස් නැති තැන සංකල්පයක් නැත සංකල්පයක් නැති තැන සිනමාවක් නැත සිනමාවක් නැති තැන සිනමාකරණයක් නැත ඕක තමයි ලයින් එක ෆ්ලෝ ලයින් එක එතකොට සිනමාකරණය අද කාලේ ලංකාවේ වැඩිපුරම කතා කරන්නේ කැමරාවක් අරන් ගිහිල්ලා කොහොමද චිත්‍රපටයක් කරන්නේ විෂුවල් එකක් කරන්නේ කොහොමද මේකට ලයිට් ගහන්නේ කොහොමද මේකට කැමරා එක මොන වර්ගයේද නැහැ ඔබේ සිනමාව සිනමාමය නම් ඒකට ටෙලිෆෝන් එකක් ප්‍රශ්නයක් නැත ඒකට රෙඩ් එපික් කැමරාවක් අවශ්‍ය නැත හැබැයි අපිට ක්වොලිටි කරඳව ගන්න අපිට මුදල් තියෙනවා නම් අපි යන ටෙක්නොලොජි එක කෝකනම් කොතනටද යන්නේ කියන එක ඒක වෙන විෂයක්. ඒක සිනමටෝග්‍රැෆි කියන විෂය. ඒක ඉගෙන ගන්නව තව අවුරුදු 4ක්. එතකොට ඒ ඔය කියන සිනමාකරණයේ ඇතුළට ගේන බඩු ටික හදන එක තමයි සිනමාව ඇතුළේ කරන්නේ. ඒ කන්ටෙන්ට් එක හදන එක, කන්ටෙන්ට් එක ඩෙවලොප් කරන එක, කන්ටෙන්ට් එක ෆ්ලරිෂ් කරන එක, ඒ කියන්නේ පෝෂණය කරන එක. එතකොට ඒක පෝෂණය නොවුණු තැන සිනමාකරණය පෝෂණය වෙන්නේ නැහැ. අන්න ඒක නිසා තමයි මම අදටත් කියන්නේ ලාංකීය සිනමාව ඇතුලේ අපි කතා කරාට ස්වර්ණමය යුගයක් තිබ්බා කියලා සිනමාව ඇතුලේ ස්වර්ණමය යුගයක් තිබුණේ නැත. තිබුණේ සිනමාකරණය ඇතුලේ ස්වර්ණමය යුගයක්. මිනිස්සු බොල්දු බෙන්දල බලන්න ගිය නිසා තමයි ඒක ස්වර්ණමය වෙන්නේ. හැබැයි සිනමාමය භාෂාව පස්සෙන් අපි හිටියේ සා වර්තමානයේ බොහෝ සිනමා කෘති තියෙන්නේ ඉතාම අඩු ලංසුවක තියෙන තැනක. අන්න ඒක නිසා තමයි
අදට ඕගොල්ලෝ චිත්‍රපට ෆිල්ම් හැටියට බලන්නේ Netflix එකද්දි පිටරට ෆිල්ම් වලට ඕගොල්ලෝ වැඩි කැමැත්ත තියෙන්නේ ඒක ෂූට් කරපු කැමරාව නිසාවත් විෂුවල් නිසාවත් මොකක්වත් නිසා නෙවෙයි තේරුම් ගත යුතු පළවෙනිම කාර සාධකය තමයි මේක ඇතුලේ තියෙන සිනමාව ඉතාම රිච් ඒ සිනමා රිච් සිනමා එක සිනමා කරන ඇතුළට ගේන කොට තියෙන ෆිල්ම් මේකින් ටික රිච් දැන් ෆිල්ම් සිනමාටික රිච් නැතුව ෆිල්ම් මේකින් ටික රිච් කරලා බලක් නැහැ එහෙම උත්සාහ කරපු සිනමා කෘති ලංකාවේ තියෙනවා සිනමා කරන්නේ නැහැ සිනමාව නැහැ කරන්නේ හැබැයි ලොකුවට කරන්න ගිහිල්ලා හැබැයි ඒක බලන් ඉන්නකොට මිනිස්සුන්ට බලන්න දෙයක් නැති වෙනවා කන්ටෙන්ට් එකක් නැති වෙනවා එහෙම වෙච්ච මට නම් කියන්න බැරි මගේම සහෝදර ශිල්පීන්ගේ වැඩ කටයුතු තියෙනවා එතකොට මම කියන්නේ නැහැ සිනමා කරන්නේ රිච් වෙන්න නම් සිනමා කන්ටෙන්ට් එක රිච් වෙ යුතුයි. ඒ සිනමා කන්ටෙන්ට් එක රිච් වෙන්න නම් සිනමාව කියන භාෂාව තේරුම් ගත යුතුයි. සිනමා කියන භාෂාව තේරුම් ගන්න යුතු නම් ඒ සිනමා කියන භාෂාව ඉගෙන ගත යුතුයි. සිංහල නිකන් පීටන්නේ නැහැ නේ අකුරු ලියන්න බැරි ඕන තරම් අය ලංකාවේ ඉන්නේ. කනස්සන ගහනයි ඉන්නේ. ඒතොර දැන් මහගමසේකර වෙන්න ඕන නම් තවත් රචකයෙක් වෙන්න ඕන නම් මේක ඉගෙන ගන්න ඕන. එතකොට මේක ඉගෙන ගන්න විෂය ඇතුලේ තමයි සිනමා කරන්නේ කොච්චර හයියද කියන එක තීරණය වෙන්නේ. හරිද? එතකොට දැන් සිනමා ස්ට්‍රක්චර් එක මොන වගේද? සිනමාව කියන එකේ අපි කියන්නේ සැකිල්ල මොන වගේද? සිනමාවේ ස්ට්‍රක්චර් එක. සිනමා කරන්නේ ස්ට්‍රක්චර් එක නෙමෙයි. සිනමාවේ ස්ට්‍රක්චර් එක මොකන වගේද? සයන්ස් එකේ විද්‍යාවේ ස්ට්‍රක්චර් එක මොන වගේද කියන එක අපි තේරුම් ගත යුතුයි. දැන් මම මෙහෙම කියන්නම්කෝ. විද්‍යාවේ ස්ට්‍රක්චර් එක මම ඕගොල්ලන්ට නැවත නිර්වචනය කරන්න ඕනේ නැහැ නේ විද්‍යාව කරන විෂය ඇතුළේ. මොකද ඒක අපි ඉගෙන ගන්න පරිබාහිර විෂය. විද්‍යාවේ ස්ට්‍රක්චර් එක මෙන්න මේ වගේ කියලා උගන්වනවා. හා ඒක අපි ඉති බලෙන් ඉගෙන ගන්න. දැන් මම සිනමාවේ ස්ට්‍රක්චර් එක තමයි මේ කියමින් ඉන්නේ. ඒතර සිනමාවේ ස්ට්‍රක්චර් එක විද්‍යාවේ ස්ට්‍රක්චර් එකයි බැලුවාම ඒක හරි වෙනස් එක්තරා විදිහකට. මොකද විද්‍යාවේ ඔයගොල්ලෝ ඉගෙන ගන්නේ ස්ට්‍රක්චර්ඩ් এডুকেෂනල් සිස්ටම් එකක් ඇතුලේ. ඒ විද්‍යාව ඇතුලේ තියෙන සමීකරණ ටිකද විද්‍යාත්මක නිරීක්ෂණ නිගමන ටිකද ඒක ඒක ඔයගලන්ට ඕන විදිහට ටෙක්ස්ට් පොතේ තියෙන එකට එහා ගිහිල්ලා ඒ උත්තරේ ගන්න බෑ. ඔයාලා ඒක ඇතුලේ ඉන්නවා. එතකොට වෛද්‍යවරයෙක්ට ගිහිල්ලා උදාහරණයකට සර්ජරි එකකට ගිහිල්ලා සර්ජරි එක කපන විදිය වෙන වෙන අමුතු එකක් කරන්න බෑ. මේකේ මොකේද මෙඩිකල් කොලෙජ් එක කියන්නේට සිරව ඒක ඇතුලේ සිට කරන එකක් මෙතන කරන්න ඕන. නෑ මට ඒක වෙනස් විදියට කපන්න ඕනේ කියලා මෙහෙම කපන ඔළුව මේ අතට කපලා දාන්න බෑ. යා ඉගෙන ගත්තේ ඒ අදාළ දෙයට මේ අතර කපන්න නම් ඒක මේ අතර කපන්න හොරිසොන්ටලි කපන්න ඒකට එයාගේ අධ්‍යයනයේ පද්ධතිය තියෙන එහෙම ස්ට්‍රක්චර්ඩ් এডুকেෂන් එක හැබැයි සිනමා වැතුලේ ස්ට්‍රක්චර්ස් තියෙනවා ඒ ස්ට්‍රක්චර්ස් තියෙන්නේ තියෙන ස්ට්‍රක්චර්ස් කඩන් උගන්වන ඒතකොට මේක සිනමාව සහ විද්‍යාව දෙපැත්තට ගත්තාම එකක් ස්ට්‍රක්චර්ඩ් এডুকেෂන් එකක් තියෙනවා ඒක ඇතුලේ හරි ආකාරව රාමු ඇතුලේ උගන්නලා ඊටාම බුද්ධිමතෙක්ව හදනවා අපි කියන්නේ බුද්ධිමතෙක් හදනවට කියනවට වඩා උගතෙක්ව හදනවා කියලා අපි කියන්නේ ඒ කියන්නේ උගත් බව ඒ විෂය පිළිබඳව තියෙන හසල දැනුම තියෙන පුද්ගලයෙක්ව හදනවා හැබැයි සිනමාව ඇතුලේ තියෙන ස්ට්‍රක්චර්ස් උගන්නලා ඒ ස්ට්‍රක්චර්ස් කඩන හැටිත් උගන්නලා ඒ ස්ට්‍රක්චර්ස් කඩන්න පුළුවන් මනසක් හදලා ඒ ස්ට්‍රක්චර්ස් කඩලා නැව අලුත් නව්‍ය ස්ට්‍රක්චර්ස් හදන්න පුළුවන් බුද්ධිමතෙක්ව හදනවා. එතකොට හැබැයි මේ දෙකම එකයි. දැන් උදාහරණයකට අපිට වෛද්‍යවරයෙක් මම ඔයගලගේ විෂයම ගන්නවා වෙනත් විෂයන් ගන්න තුමන් ඔය වෙනත් විෂයනුත් ගන්නවා වෙන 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 ලෙක්චර්ස් වලට ගියාම ඒ වෛද්‍යවරයෙක්ට වැඩ කරලා හරි මහන්සි. දැන් මම දන්න වෛද්‍යවරයෙක් ඉන්නවා. ඊටාම සුවිශේෂී ස්නායු වෛද්‍ය විශේෂඥ. ලංකාවේ ඉන්න නම්බර් එකේ විශේෂඥ.
උදේ ඉඳලා හවස වෙනකන් සර්ජරි. හරිම අමාරුයි. පිටරට ගිහිල්ලා සර්ජරි කරනවා. ඔහු මාත් එක්ක සිනමා නිර්මාණයකට ඔහුගේ අර්ථපතිත් අපිගේ නිෂ්පාදන දායකත්වයේ උදන්න තිබෙන නිසා මම ඔහු බොහොම සමීපව ඇසුරු කරා. ඔහුගේ ජීවිතය හරි ස්ට්‍රෙනස්. ඉගෙනගෙන තියෙන විද්‍යා විෂය. ඔහුම කියනවා හරි ඒකාකාරී. කරන හැම ටිකම එකම ටික කරන්න ඕන. එක එක තැන්වල නහරත් එක්ක තමයි වැඩ කරන්නේ. හැබැයි අර ඉගෙන ගත්ත ටික ඒ විදිහටම පරිස්සමෙන් පාවිච්චි කරන්න පොඩ ගැස්සුනොත් ඉවරයි. ඒකට ඒක ඇතුලේ මේ හැදෙන ස්ට්‍රෙස් එක නැති කරන්න තමයි මෙයා සිනමා කුටියක් හදන්නේ. නෝ සිනමා කුටියකට සම්බන්ධ වෙන. සිනමාව බලන්න ඕන. සිනමාව ඇතුලේ අපි වැඩ කරන්න ඕන. මේ වෛද්‍යවරයෙකුට එහෙම කරන වෛද්‍යවරු ගොඩක් ඉන්නවා. ඩොක්ටර් මහේන්ද්‍ර පෙරේරා එහෙම වෛද්‍යවරයෙක්. මගේ බොහෝම හිතවතෙක්. සිනමා නිර්මාණ වලට සම්බන්ධ වෙන එක නිෂ්පාදකවරයෙක්. ඔහුගේ පුතත් සිනමා කුටි නිෂ්පාදක. එතකොට මේ වෛද්‍යවරු එහෙම සිනමාවට සම්බන්ධ වෙනවා. බොහොම හොඳයි. දේවින්ද කොංගගේ මහත්මනනි, එක්ස්කියුස් මී, අපිට ප්‍රශ්නයක් කියන්න වෙලා තියෙනවා. අපි මම ප්‍රශ්න යොමු කරන්නම් ඔබතුමාට. සර්, ටෙක්නොලොජි එක හරියට යොදාගත්ත නැති වුණොත් අපි සමාජයට දෙන්න හදන කන්සෙප්ට් එක නැතුව වෙන වැරදි විදියකට සමාජගත වෙන්න පුළුවන් නේද? එහෙම වුණොත් ඒ නිර්මාණය සාර්ථක වෙන්න පුළුවන් දෙ කියලා අහලා තියෙනවා කෙනෙක්. රයිට්. ඒක හොඳ ඉතාලම හොඳයි මේ කතාව. දැන් උදාහරණයකට කන්සෙප්ට් එක ස්ට්‍රොง නම් මම කියවන එක තැනක කන්සෙප්ට් එක ස්ට්‍රොง නම් ඒ කියන්නේ ඒක ඇතුලේ දැන් උදාහරණයකට කන්සෙප්ට් එක ස්ට්‍රොง වෙලා හැබැයි සිනමාමය අන්තර්ගතය ස්ට්‍රොง නොවෙන්නත් පුළුවන්. හැබැයි කන්සෙප්ට් එක ස්ට්‍රොง වෙලා මේක සිනමා අපි කිව්වේ සිනමාවේ පදනම් පහක් ඇතුලේ මේක පරිහරණය කරනවා මේක ලියනවා කියලා ටූල්ස් එකක් පාවිච්චි කරලා. ඔයාගේ අතේ මේ පැත්තේ හොඳ කන්සෙප්ට් එකක් තියෙනවා. හරි. ඒ කන්සෙප්ට් එක ලියන එක මේ පැත්තේ සාර්ථක වුණොත් ඉතාම හොඳයි. يعني කන්සෙප්ට් එකට අති සාධාරණත්වයක් ඉෂ්ට වෙලා තියෙනවා මේක සිනමාමය රචනාවේදී. ඒ සිනමාමය නිර්මාණයේ. එතකොට මේ සිනමාමය නිර්මාණය ශක්තිමත් නම් මම ඒකයි කලින් කිව්වේ මේ සිනමා කියන කෑල්ල ශක්තිමත් නම් ඒක අනිවාර්යයෙන්ම ටෙක්නොලොජි එක ශක්තිමත් විය යුතුයි ඒ අදාළ ටික දෙන්න. හැබැයි ලෝකෙ උගන්නනකොට කියනවා දැන් ඉස්සර කාලේ තිබ්බා මේ මේක මේ එන්ටර්ටේන්මන්ට් සබ්ජෙක්ට් එකක් කියලා. ඒ කියන්නේ මේ සිනමාව වනාහි එන්ටර්ටේන්මන්ට් සබ්ජෙක්ට් එකක්, බොක්ස් ඔෆිස් සබ්ජෙක්ට් එකක්, මේ ෆිල්ම් හදන සබ්ජෙක්ට් එකක් කියලා. හැබැයි ඒක ඇතුලේ අපි ටෙක්නොලොජි 100ට 100ක් නැහැයි කියලා අපි අපේ කොන්සෙප්ට් එක දෙන එක ෆේල් කරගන්නවා නම් ඒ කියන්නේ අපේ සිනමාව ඇතුලේ සිනමාකරණය පරිහරණය කරන්න තියෙන නොහැකියාව. ඒ කියන්නේ උදාහරණයකට අපි හිතනවා අපිට කොන්සෙප්ට් එකක් තියෙනවා. ඒ කොන්සෙප්ට් එකට අවශ්‍ය කරන ටෙක්නිකල් ටූල්ස් තියෙනවා. ඒ ටෙක්නිකල් ටූල්ස් ටික 100ට 100ක් තියෙනවා නම් අපිට මේක හරි විදියටම සමාජගත කරන්න පුළුවන්. හොඳයි. සමාජයට පේන විදිය, දැනෙන විදිය, ඒකේ ෆීල් එක, සවුන්ඩ් ඇන් ඔඩියෝ ඇන් වීඩියෝ කියන දෙකනේ ඔය කොච්චර කතා කරා. ඔය දෙකට තමයි මේ ඔක්කොම ටික අයිති වෙන්නේ. 5.1 ගත්තත්, Dolby Atmos ගත්තත්, Arri Alexa ගත්තත්, Red Epic ගත්තත්, HMI Light ගත්තත්, CG graphic ගත්තත් ඔය ටූල්ස් දෙකට තමයි ඔක්කොම ටික අයිති වෙන්නේ. එතකොට කෙනෙකුට මේ ඔක්කොම ටික දීලා හරි තමන්ගේ කොන්සෙප්ට් එක කරන්න කියලා කියනවා නම් ඔයාට මේ සියලුම සම්පත් ටික මේ පැත්තෙන් ෆිල්ම් මේකින් වල අපි සපයනවා කෙනෙක්. ඒ සපයලා ඔයාගේ ඇතේ හොඳ කොන්සෙප්ට් එකක් තියෙනවා, හොඳ සිනමා වීව් එකක් තියෙනවා. අපි ඔකට කියන්නේ සිනමා වියමනක් කියලා. ලියනවා කියලා කියන්නේ ලියමනක් තියෙනවා. හොඳට සිනමාව ශක්තිමත් කළා. ඒක දැන් භාවිතා කරලා ඒක කොළයට අරගෙන ඒක ගේනවා සිනමා කරන ඇතුළට. සිනමා කරන ඇතුළට ගෙනට අර තියෙන සියලු සම්පත් ටිකත් එක්ක වට හොඳට දෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ සංකල්පයේ ශක්තිමත් නම් ඒ සංකල්පයේ දෙන මෙවලම රෙඩ් එපික් එකකින් හෝ මේ කැමරා වල නම් මම කියන්නේ නැහැ මොකද ඔයගොල්ලෝ සමහරට ඒවා පිළිබඳව මේ ටෙක්නිකලි දන්නවා නැතු වෙන්න පුළුවන්. මේ ලෝකේ තියෙන ලොකු කැමරා වර්ග තියෙනවා. ඒ කැමරා වර්ග වලින් නොකරපු චිත්‍රපටි වලට සම්මාන ගිය අවස්ථා බොහොමයක් තියෙනවා. ඇකඩමි අවෝඩ්ස් ගිය අවස්ථා බොහොමයක් තියෙනවා.
ලයිට් නැතුව නැචරල් ලයිට් එකේ කරපු අවස්ථා බොහොමයක් තියෙනවා. හැබැයි කෙනෙක් Marvel movies බලලා මේක බැලුවාම හිතෙන්නේ අනේ මේක කිසිම නැහැනේ මොකෝ ගැම්මක් නැහැනේ නිකන් සුපර්මෑන් ඇවිල්ලා නිකන් බයින් එක වගේ නෙවෙයි නෙමු පඩිපෙලෙන් බයින් එක නිකන් හැන නිකන් ලල්නේ ලල් එකක් නැහැ නිකන් ඩල්නේ හරියට කියලා හිතෙන්න පුළුවන්. සිනමාව දකින්න තැන වෙනස් වෙලා තියෙනවා. මේක බොක්ස් ඔෆිස් මේ සිනමාව කියන එකෙන් හැදෙන නිර්මාණයේ සිනමා කෘති කියලා කියන්නේ අපි කියන්නේ ෆිල්ම් මේකින් ඇතුළේ හැදෙනවනේ චිත්‍රපට කියලා જાතිය. අපි බලන ෆිල්ම්ස් ටික ඒ බලන ෆිල්ම්ස් වලට අමතරව තව ෂෝට් ෆිල්ම් ආදී විවිධ විවිධ රචනාවල් මේක ඇතුළේ කරනවා මේ ෆිල්ම් එක ඇතුළට දාන ඒවා. එතකොට අපි හිතනවා නම් අපේ සංකල්පය දෙන්න මේක ඩ්‍රීම් වර්ක්ස් හරි රෙඩ් චිලිස් හරි ෆොක්ස් සෙන්චරි හරි වගේ කෝටි ගණක් වියදම් කරලා දෙන සංකල්පයක් ඒක සුදුසුයි. දැන් උදාහරණයකට ග්ලැඩියේටර් වගේ චිත්‍රපටයක තියෙන සංකල්පය ගේන්න ඒකට සියලු වියදම් ටික අවශ්‍යයි. හරි ඒකට හේතුව ඒ ඒ ඒකට හේතු වෙන පරිබාහිර හේතු ගොඩක් බලපානවා. ඒ සංකල්පයට අදාළ වෙන ඒ සිනමාකරණයට අදා සිනමාවට අදාළ වෙන සිනමාකරණ 100%ක් ටැලි වෙන්න ඕන. නැත්නම් ඒ ෆීල් එක එන්නේ නැහැ. ඒක හරි. හැබැයි සිනමාව උගන්වනකොට කියනවා තමන්ගේ සංකල්පය ඒ සිනමාකරණය කරන මෙවලම් මත පදනම් වෙනවා නම් ඒ කියන්නේ තමන්ට ඒ මෙවලම නැතුවම කරන්න බැරි නම් ඒක සිනමාව ලියන්න බෑ. ඒ කියන්නේ ඔයාට සිනමාව ඉගෙන ගන්න ඕනේ. දැන් සිංහල භාෂාව මම ඒක මෙන්න සරල තැනකට කියන්නම්. ඔයා සිනමා භාෂාව ඉගෙන ගන්නවා. ඒ සිනමා භාෂාව කියන එකට අකුරු 56ක් ඉගෙන ගන්නවා, ශබ්ද 56ක් ඉගෙන ගන්නවා, ලස්සනට ලියන්නත් ඉගෙන ගන්නවා. දැන් ඔයාගේ ඔළුවේ සංකල්පයක් එනවා. සඳ නැති රැයක ජීවිතයේ දුක ගැන සංකල්පයක් එනවා. දැන් ඔයා මේක ලියනවා කඩදාසියක. පොඩි කඩදාසියක. කඩදාසියක ලියලා ගෙදර තියනවා. තව කෙනෙක් මේක මේ වගේ අදහසක් ඇවිල්ලා. මේක ලියනවා ගෙදර බිත්තියේ. තව කෙනෙක් ලියනවා මේක FB wall එකේ. තව කෙනෙක් ලියනවා රන් පතක රන් පන්නේදකි. එතකොට මේක දකින්න කෙනා ගන්න කෙනා රන් පන්නේදෙන් රන් පතක ලියලා අවුරුදු ගානකට පස්සේ මේක ඒ අවුරුදු 100කට පස්සේ මේක පස් ගොඩක් ඇතුළේ තිබිලා කැනීම් කරනකොට හම්බ වෙනවා. එතකොට මේ රන් පතේ ලියපු එක මුණ ගැහෙනවා. ඒකට වටිනාකමක් තියෙනවා. ඒකට අගයක් තියෙනවා. ලියපු තාක්ෂණයක් තියෙනවා. ඒ ඔක්කොම ඉතාම වැදගත්. හැබැයි ඒ විදියටම අවුරුදු 100කදී අහුවෙනවා සීගිරි ගලේ නිකං කරපු කුරුටු ගීයක්. අර භාෂාවෙන් ලියපු රන්පත්ෙන් ලියපු රන්පන්ණිදෙන් ලියුවට වඩා සාහිත්‍යමය ගුණයක් තියෙන එකක් ගලක ලියලා අහුවෙනවා. ඒක අරිට වඩා සාහිත්‍යමය පූජිත බවට පත් වෙනවා. ඒකේ සංකල්පයේ ශක්තිමත් ඒකේ කියන මේ එක්ස්පීරියන්ස් එක අනුවම සිනමාකරණයේ තීරණය වෙන්නේ නැහැ. ලැබෙන ඒක තීරණය වෙන්නේ අර අර සිනමාව හුදෙක් චිත්‍රපටි කියලා තේරුම් ගත්තොත්. ඔව් ඒ චිත්‍රපටියේ කතාවේ මෙන්න මෙහෙම ලයි. දෙවිඳ මහතාණනි. ඔව් එහෙනම් අපිට තවත් ප්‍රශ්නයක් තියෙන උමෙලා ඉංග්‍රීසි භාෂාන්තර ප්‍රශ්නයක් වෙලා තියෙන මම ඒ විදිහට ඉදිරිපත් කරන්නම්. Does general culture have a potential to increase the efficiency of researchers? I put a question again. Does general culture have the potential to increase the efficiency of researchers? Researchers on what? Is it on cinema? Is it on science? Is he asking about cinema? I think so. He's asking on cinema, right? Yeah. I think that's cinema. General. That's not clear, but I think that means cinema. Yeah, is this general culture he means globally or Sri Lanka? Because there are two answers. Globally, yes. Globally, research, the subject research in cinema is very high, very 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 complex, very developed. But when it comes to Sri Lankan cinema, it's very poor. There's no education. Or there are no educational institutes to teach how to do researches. Before doing researches, you have to know how to do it.
what are your criteria? What is the research structure? What are the points of focus on a research? These things should be taught for understanding. So in general culture, when it comes to Sri Lankan cinema, it's very poor, because Sri Lankan cinema has been brought to Sri Lanka in 1901 by British. After that, in 1954, it became Sri Lankan, came on to the Sri Lankan filmmakers. After that, ever since then, today, up to this date, there had not been any educational, institutional background developed for cinema. So, based on that, we do research. There are few people who practice cinema, does research. But as according to the question, it's very rare it happens in Sri Lanka. They don't do research because they go by storytelling cinema. Mostly films are made in Sri Lanka to tell stories or concentrating on the fundamental of cinema. That's concept. So there, where you find very less concepts in cinema. You had nothing to dig into cinema regarding concepts. So regarding that question, it's very rare in Sri Lanka, where we do, others do, I do. When I practice, I always do practice with research. All my films will tell series. Even if I do a television program, there were a lot of research. When it comes to the Yachaka Yatra program, it was about 2 years research on Professor Nandasen Ratnapala's book. So I have been practicing this a lot, but in general, it's very less. Yes, sir. I think he'll get the answer for that his question. But sir, there is another question for you, sir. I think this guy is studying film and cinematic science, I think, with this question. That question is, what is the best free data visualization tool for qualitative data in film studies? What is the best free data visualization tool for qualitative data in film studies? Now, what I don't get his question. He's trying to like Otana. Now there are. Can you reread the question can you see the text? I just want to see the text. Okay. Because the question, maybe this person or the student has been learning film studies and trying to mix up his own, that's what I feel. Yeah. Mix up his own technological part and cinema together. Mm-hmm. For that, I should know whether his question is also properly. Now, there's a tendency in Sri Lanka, okay, if you try to ask a very complicated than a very heavy question, you become a problem. So sometimes cinema is very simple. Yeah. You put a lot of logic, lot of blah blah words into it, and you try to ask a question and see whether he can answer. So sometimes cinema is not that. Cinema is very, very simple. At times it's deep. So if you have a way to send me the text, I'll ask. Sure. I'll ask Mahitaya to send that question for you, sir. But I'll reread the question, right? What is the best free data visualization tool for qualitative data in film studies? I don't see anything studies. What is he asking? I don't really understand. Yeah. I think he should be teaching me. Mm. Right? I think the girl. Because he has complicated qualitative data, and he, so let me first see it. He is totally confused of his own question. Then cinema and filmmaking world qualitative data wala prashnayak ne. Filmmaking world prashnayak tiyenawa. Qualitative data wala. Eke tools tiyenawa. හැබැයි ඒක සිනමාවට අදාළ නැහැ.
එතකොට සිනමාව කියන විෂය ඉගෙනගෙන ඉවර වුණාන් පස්සේ ඒක it is been brought to filmmaking there are different tools so qualitative data කියන එක ඒක හරි ලඝු ප්‍රශ්නයක් එතකොට මේක මේ අහන්නේ පටලලා එයා පැටලිලාද මාව පැටලන්නද කියන එක මට තේරෙන්නේ මහිතයියේ ඔබ विषय आधारण शिशु විද්‍යාවේ තියෙන ෆිලොසොෆි එක මොකද්ද ෆිලොසොෆි එකක්ද නැත්නම් ගොඩක් තියෙනවද මොකද මම විද්‍යාව කරන කෙනෙක් නෙවෙයි මට ඔයගොල්ලෝ කියන්නකෝ සයන්ස් වල තියෙන ෆිලොසොෆීස් මොනවද කියලා මට තේරුම් ගන්න පුළුවන්ද විද්‍යාවට විද්‍යාවේ ෆිලොසොෆිය කියන්නේ දර්ශනයක් නේ විද්‍යාවේ දර්ශනයන් මොනවද විද්‍යාවට දර්ශනයක් තියෙනවද නැද්ද එහෙම ඉදලා හිතන්න පුළුවන්. අපි මේ ඉගෙන ගන්න භෞතික විද්‍යාවට, රසායන විද්‍යාවට මේ විද්‍යාවන් වලට මොකද්ද තියෙන දර්ශනය? ඒව ඇතුළේ දර්ශන තියෙනවද නැද්ද? ඔව් මම හිතන විදියට නම් සර් මම හිතන්නේ මට තේරෙන විදියට අනිවාර්යයෙන්ම දර්ශනයක් තියෙන්නට ඕනේ. දර්ශනයක් නැත්නම් විද්‍යාව දී නොවෙනවා කියන එකයි මගේ මතය. එතකොට මගේ මතය තමයි විද්‍යාව තුළ තියෙන දර්ශනය කියලා කියන්නේ විද්‍යාත්මක ක්‍රමය හරහා අපි කියන්නේ නිරීක්ෂණ පරීක්ෂණ වගේ තහවුරු කරන්න පුළුවන් නම් ඒ තුළ තමයි විද්‍යාවේ දර්ශනය ගැඹලා තියෙන්නේ කියන එකයි මගේ අදහස. බලමු අපේ ප්‍රේක්ෂාගාරය තව අදහස් ඉදිරිපත් කරාවිද කියලා. මට දැනුනේ ඒ විද්‍යාවේ තියෙන දර්ශනයන් විද්‍යාවේ තියෙන ක්‍රමවේද සහ විද්‍යාව ඇතුලේ තියෙන දැනුම විසින් සාක්ෂි සාධක සහිතව ඔප්පු කළ යුතු විද්‍යාව ඇතුලේ තියෙන දර්ශනයන් කවුරු හරි විද්‍යාව ඇතුලේ දර්ශනයක් හදුවා කියන්නකෝ ඒ විද්‍යාව ඇතුලේ තියෙන දර්ශනයන් ඒ දර්ශනය හැදුවා හෝ උපදුනා නම් දැන් උදාහරණයකට මොකක් හරි ෆිලොසොෆි එකක් හැදෙනවා කොන්සෙප්ට් එකක් ග්‍රැවිටි ගැන එතකොට ඒ ග්‍රැවිටි ගැන හැදෙන කොන්සෙප්ට් එක ප්‍රූව් කරන්න විද්‍යාවට එයාට सिद्ध වෙනවා එක ක්‍රමවේදයක් අනුගමනය කරලා විද්‍යාත්මක පදනම සහිත ඒ ඒ එයා හදපු end result එකක් නිස්සලෙන වැටීමන end result එකනේ ඒකට එයාට back calculate කරන්න වෙනවා එතකොට ඒකට නිරීක්ෂණ කරන්න වෙනවා එයාට නිගමනයන් වලට එන්න වෙනවා එයාට පරීක්ෂණ පවත්වන්න වෙනවා ඒ පරීක්ෂණ නැවත review කරන්න වෙනවා එතකොට ඒ හරහා යම් සාධක ගොන්නක් සාධාරණව ඔප්පු සිද්ධ වුණොත් පමණයි ඒ philosophy එක සාක්ෂි සාධක සහිතව පිළිගැනෙන්නේ එතනින් යනට හැබැයි ඊට වඩා එහා ගිය දෙයක් නිර්මාණය වුණොත් ඊට එහා ගිය දෙයක් වුණොත් සමහරට එයා කිව්වේ බොරු කියලා ඊළඟ මොහොතේ ඔප්පු වෙන්නත් පුළුවන් පරිණාමවාදය දැන් මෙතෙක් කල පිළිගත් පරිණාමවාදයට එයාට බොහෝ සාධක කාරණා අවුරුදු ගණනාවක් පුරාවට තිබ්බටා වින්ද හැබැයි කාලයගේ ඇවෑමෙන් මේක නව විද්‍යාව නව සොයා ගැනීම නව චින්තනය එනකොට ඩාවින් කිව්වේ ඇත්තමද කියලා හොයාගන්න නෑ නේ ඇත්ත වෙන්නත් බෑ තව ටිකක් වෙනස් වෙන්නත් පුළුවන් නේ කියන විද්‍යාත්මක පදනම් හැදෙනවා ඒකර මේ හැම එකකටම अर विद्यात्मक अर पुता किए विद्यात्मक साक्षि साधक परीक्षण निगमन निरीक्षण कियन एव मत फिलोसॉफी का खेदेन्न बोलो
හැදෙන්න ඕනේ පුළුවන් නැවි ඒක මත විතරයි විද්‍යාව දුවන්නේ ඒ පදනම ඒ ඒ ඒ ඒ ස්ට්‍රෙන්ත් එක උඩ තමයි විද්‍යාව දුවන්නේ හැබැයි සිනමාවේ තියෙන ෆිලොසොෆි එක මොකක්ද සිනමාවට කියලා එහෙම එක ෆිලොසොෆි එකක් නැහැ සිනමාවේ දර්ශන විවිධ ඒව විෂමයි ඒව එකකට එකක් වෙනස් වෙන්න පුළුවන් එකකට එකක් පරස්පර විරෝධී වෙන්න පුළුවන් දැන් සිනමාව කියන විෂය ඇතුලේ බෞද්ධ දර්ශනය සාධාරණයි දැන් සිනමාව ඇතුලේ දර්ශනයක් කතා කරනවා නම් අපි බෞද්ධ දර්ශනය කතා කරනවා උදාහරණයකට එහෙම කියන්න ඔය සිනමාමය දර්ශනයක් බෞද්ධත්වය දැන් ඒකට ප්‍රතිරෝධය ඉස්ලාම් දර්ශනය කතා කරන්න ඉස්ලාමයේ ඇතුළත් විවිධ දර්ශනයන් තියෙනවා අපි ඒක දකින්න කැමති නැහැ අපි ඒකට ප්‍රතිරෝධයි අපි ඒකට විරෝධයි විවිධ දර්ශනයන් කියන්නේ දැන් බුද්ධිස් ෆිලොසොෆි නෑ ඒතකොට කෙනෙකුට කියන්න පුළුවන් නෑ නෑ ඉස්ලාමික් කියන්නේ ඉස් ද රිලිජන් නොට් අ ෆිලොසොෆි කියලා නෑ ඒක ඇතුළේ ෆිලොසොෆිකල් කැලී තියෙනවා ඒ ෆිලොසොෆිකල් කැලී දකින්න මනස විරුද්ධ වෙන්න එපා ඕකනේ අර සිනමාව ඇතුළේ ඉස්සෙල්ලම කරන්නේ එතකොට සමහරක් වෙලාවට ෆිලොසොෆි හැදෙන්න පුළුවන් මේක ඇතුලේ කොන්සෙප්ට්ස් හරහා අයිඩියාස් එනවා අයිඩියාස් වලින් කොන්සෙප්ට්ස් හැදෙනවා කොන්සෙප්ට්ස් වැඩි දියුණු වෙලා ෆිලොසොෆි හැදෙනවා ඒ ෆිලොසොෆි මෙතෙක් කොප්පු සිද්ධ නැවිච්ච පරීක්ෂණ පවත්තපු නැතිව වෙන්න පුළුවන් ඒවා අනාගතයේ පරීක්ෂණ පැවැත්වෙනවා වෙන්න පුළුවන් දැන් මීට අවුරුදු 102කට කලින් ලියපු පොතක් තියෙනවා මේ කොවිඩ් ආශ්‍රිත වටපිටාවේ චීන ආශ්‍රිත සිද්ධ වුණු දේවල් කියලා. දැන් 102කට කලින් ජීවත් වෙච්ච මිනිස්සු හිතන්නකො. දැන් මේ මේ කොන්සෙප්ට් එකක් හදලා මේ කොන්සෙප්ට් එකක් කරා එයා ෆිලොසොෆි එකක් හදනවා නේචර් එකත් එක්ක ගනුදෙනු කිරීමේ තියෙන ආරවුල නිසා ඇතිවෙන මහා විපර්යාසයක්. ඒක තමයි එයාගේ ෆිලොසොෆි එක how the nature treats and how the nature reacts towards the humans. ඒ ෆිලොසොෆි එක ලියනවා එයා කොන්සෙප්ට් එක හරහා. හැබැයි අවසානයේ ඒක පිළිගන්න නැති තැනකට එලා පොත අයින් වෙනවා. ඇයි? එයාට ඔප්පු කරන්න දේවල් නැහැ. එයාට සාක්ෂි නැහැ. එයාට නිර්ණායක නැහැ. එයාට නිර්වචන නැහැ ඒකට. හැබැයි අවුරුදු 100 ගානකට පස්සේ 1925 ඕක වෙනවා. නැවත 2020 ඕක 19 අග වෙනවා. හරියටම අවුරුදු 100කට මීට අවුරුදු 100කට කලින් වුණා පටන් ගත්තේ ප්‍රංශය ජර්මනි ආශ්‍රිත රටක් පටන් ගන්න මිලියන 50ක් මරුණා මේ විදිහට N1H1 එකක් කරා ඉතිහාසයේ තියෙනවා YouTube එකේ කියලා බලන්න එතකොට එදා අවුරුදු 100කට කලින් ඒ එයාට අයිඩියා එකක් එනවා එහෙම ලෙඩක් නැහැ මුකුත් නැහැ හැදිලත් නැහැ දන්නෙත් නැහැ හැබැයි ඒ මේ සිනමාව ඇතුලේ අයිඩියාස් පහළ වීම අයිඩියාස් පහළ කරගත හැකි මනසක් හැදෙන්න එපේ අයිඩියාස් නිකන් ඉබේ පහළ වෙනවා තමයි හැබැයි අයිඩියාස් පහළ වෙන මනසක් හැදෙන්නත් ඕන ඒ අයිඩියාස් එකතු කරලා අර කියපු අයිඩියාස් කොලනියක් එකතු කරලා a colony of idea will create a concept කියලා කියන්නේ ඒ අයිඩියා අදහස් කොලනියෙන් සංකල්පයක් ඇදලා ඒ සංකල්පය හරහා යම් ෆිලොසොෆි එකක් හැදෙනවා නම් සිනමාව ඇතුලේ ඒක විද්‍යාව ඇතුලේ වගේ නිශ්චිත වශයෙන්ම ඔප්පු සිද්ධ කළ හැකි යුතු කියලා නියමයක් නැත ඒක තමයි මේකේ මේ ෆිලොසොෆිකල් ස්ට්‍රක්චර්ස් දෙකේ තියෙන වෙනස මේකේ එහෙම ෆිලොසොෆි එකකට ස්ට්‍රක්චරලි ඔප්පු සිද්ධ විය හැකි සාධක තිබිය හැක නැති ඒවත් තිබිය හැක ජීවිතේ හිතපු නැති සංකල්ප සහ දාර්ශනයන් මේක තුල බිහිවිය හැකිය. ඒවට ඔප්පු සිද්ධ කිරීම අවශ්‍ය නැත. ඒක මොකද out of the box හිතන්න මේ මේ රාමුවෙන් එහාට පැනලා හිතන්න පුළුවන් මනසක් තියෙන තැනදී සමහරට මේ ලෝකේ ජීවත් වෙන මිනිසුන්ට තේරෙන්නේ නැති කුණුහරුපයක් වගේ තියෙන දෙයක් වෙන්නත් පුළුවන්. එතකොට ඕක තමයි මේ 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 ෆිලොසොෆිස් දෙක අතරේ තියෙන වෙනස. දැන් අපි එනවා ඊළඟට මේ සිනමා ඉන් සයන්ස් දැන් විද්‍යාව ඇතුලේ සිනමාව මොකද්ද දැන් ඔයගොල්ලෝ කරන විෂය ඇතුලේ
මේ විෂය දැන් ඔගොල්ලෝ හදාරන මේ අවුරුදු දෙකක් දෙකමාරක් තිස්සේ කරලා මාරුවෙන් කටපාඩම් කරලා වැඩිපුරම දැන් ගණනුත් හදනවා හැබැයි ඕක ඇතුලේ ගිරා පාඩම් කරන ඒවා ගොඩක් ඇති ඔය විෂය ඇතුලේ කොමර්ස් වල වගේ අපි හදාරපු විෂය වගේ එතකොට ඒ ගිරා පාඩම් කරන විෂය ඇතුලේ අමාරුවෙන් ගිහිල්ලා මේ විභාග පාස් කරන ජීවියෝ ටිකක් නේ හදන්නේ ඔය විභාග පාස් කරන ජීවියෝ ටික විභාග ටික පාස් වුණ ඔක්කොම ටික වෛද්‍ය විද්‍යාලයට යනවා බොහොම හොඳයි ඔක්කොම ටික දොස්තරලා වෙනවා බොහොම හොඳයි හැබැයි ඒක ඇතුලේ දැන් මේ මේ වැඩසටහන පටන් ගන්න ඉස්සෙල්ලා කිව්වනේ ඊස්තටික් එකක් තියෙන හියුමන් බීන් කෙනෙක් සෙන්සිටිව්නස් තියෙන සෙන්සිටිවිටි දැනෙන වෙනස් විදිහේ ජීවියෙක්ුයි හදන්න ඕනේ මොකද පොඩි කාලේ ඉඳලා ඕ ලෙවල් දක්වා ඕ ලෙවල් ශිෂ්‍යත්ව දක්වා ශිෂ්‍යත්වෙන් ඕ ලෙවල් දක්වා ඕ ලෙවල් වලින් ඒ ලෙවල් දක්වා අපරාධ කියන්න බෑ ඒ ලෙවල් වලින් කැම්පස් දක්වා බිහි කරන්නේ උදෙක්ම සමාජ දේශපාලන ආර්ථික වටා පිටාවක අඩුපාඩු නැතුව දඟලන ජීවියෙක් නිසා සංවේදී ජීවියෙක් නෙවෙයි ඒක ඇතුලේ ඔය සිසුවෝ ඔය මේ කණ්ඩායමේ දැන් ඉන්න 25ක් හෝ 28ක් හෝ 30ක් පිරිස මේ මේ කියන සංවේදී ජීවියාව විද්‍යාව ඇතුලේ හදන්න පුළුවන් කියලා පහළ වීමම පුදුමයක්. එතකොට ඒක ඇතුලේ තේරුම් ගත යුත්තේ මේ විද්‍යාව ඇතුලේ සිනමාව කොහොමද බලපාන්නේ? විද්‍යාව ඇතුලේ සිනමාව කොහොමද ගනුදෙනු කරන්නේ? දැන් සිනමාව කියන විෂය දැන් අර මම කියපු වෛද්‍යවරයාට සිනමාව ඕන වෙනවා විද්‍යාව ඇතුලට. හේතුව එයා කරන සියලුම නිර්මාණ සෝරි එයා කරන සියලුම සර්ජරිස් එයාට නිර්මාණකරණයක් ඇතුළට ගේන්න ඕන නෝ මේ රියැලිටි සර්ජරිස් ඒ රියැලිටි සර්ජරිස් එයා බ්‍රේන් එක එකේ සර්ජරි එකක් කරත් පාපුවේ කරත් අතේ කරත් එයා වෙනම ටීම් එකක් තියන් ඉන්නවා මේක වීඩියෝ කරන්න වීඩියෝ කරලා ඒවා එයා පිටරට යවලා එයාගේ YouTube channel වල පාවිච්චි කරලා එයා බොහොම ලංකාවේ ඉතාලම ඉන්න විරලම ගනේ න්‍යිරොලොජිස්ට් කෙනෙක්. ඒවට ආත්මාරණි මට මොහොතකට ඔබතුමන්ට බාධා කරන්න සිද්ධ වෙනවා මේ ඔබතුමායි කිව්ව කතාවට මේ අපේ පුංචි එකතු කිරීමක් ඇදලා තියෙනවා මේ අද බොහෝ දෙනාගේ මතයක් තියෙනවනේ මේ සයන්ස් ඉගෙන ගන්නව නම් කලාව හරියන්නේ නැහැ. කලාකරුවා ආර්මියයි යුතුයි කියලා තමයි මතයක් තියෙනවා. එතකොට අපි දකිනවා වර්තමානයේ මෙහිමන යම් යම් මං කිය අපි කියන්නේ හැම කලාකෘතිය මෙහෙමයි කියලා. ගායනයක් හෝ වේවා නැත්නම් චිත්‍රපටයක් හෝ වේවා එතන ඉහට ගිහලා නාට්‍යයක් වේවා කුමක් හෝ වල මේ අද අපි අර සම්භාවනීය රසය හෝ වේවා නැත්නම් රසය රසාත්මක භාවය මැරලා තියෙනවා. එතකොට සරලවම කෙනෙක්ට කියන්න පුළුවන් මේ පාසල් අධ්‍යාපනයේ තුල මේ විශේෂයෙන්ම විද්‍යා විශ්වවිද්‍යාලාව හදාරන දරුවන් තුල තින කලාකරුව මරලා තියෙනවා කියන කෙනෙක් කිව්වොත් ඔබතුමා ඒ සම්බන්ධයෙන් දක්වන අදහස කොහොමද කියලා අපි දෙන්න එකතු කරමු. ඔව් ඒක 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 ඉතාම වැදගත් කරනවා. මොකද ඒක තමයිනේ කරන්නේ. ඒක ඕක ඕක මේ සයන්ස් කියන විෂයයට විතරක් නෙවෙයි. ඒක මේ ආර්ට් විෂය හැරෙනකොට ආර්ට් ඇතුලේ හදන්නේ මේ සංවේදී මිනිහෙක් නෙවෙයිනේ. ඊස්තටික් කියන්නේ කලා විෂය බව පුරුදු කරන්න ගිහිල් විභාග ටික ලියලා පාස් වෙලා කැම්පස් ගිහිල් ඒ ටික කරගන්න. දැන් මගේ මිතුරෝ මගේ වයසේ අය සම මට වඩා බාල પરම්පරාවල මාර්ගයෙන් ඉගෙන ගන්න අය ඉන්නවා කලා විෂයන් කරලා කැම්පස්ම ගිහිල්ලා කියන අපරාධයක් අපි මේක කරේ. මේක නොකර හිටියා නම් ඉවරයි. ඒ මොකද ඒ විෂය ඇතුලේ කලා විෂයවත් උගන්වලා නැහැ. හරියට. සිංහල ස්පෙෂල් කරපුවා ඉන්නවා සිංහල ඉගෙන ගන්න අද වැඩන්නේ. ඇයි සිංහල කොහොමද පාවිච්චි කරන්නේ කියන එකත් එක්ක මේ ප්‍රායෝගික නැහැ. එතකොට විද්‍යා විෂයටත් වෙලා තියෙන්නේ එකේ ඉඳලා කැම්පස් දක්වාමත් හදන්නේ විභාග ජීවියෙක් නිසා මානවීයතාවාදී මානව හැඟීම් එක්ක ඊස්තටික්ස් එක්ක කලාත්මක රසයක් එක්ක සංවේදී බවක් එක්ක හැදෙන මිනිහෙක් නෙවෙයි ගැහණියක් නෙවෙයි නිකන් තවත් රොබෝටික් පිරිසක් හදන්නේ ඒක ඒක ඕන බොහෝ විෂයන් වල හිමයි ඒක බැංකු කරණේදී ගත්තත් ඒක විද්‍යා විෂයට ගත්තත් ඒක ඒක කලාවේ ගත්තත් අද වෙනකොට එතනටම හැදිලා උදේ කලාකුටීන් වල වැඩ කරලා රඟපාලා ඩිරෙක්ට් කරලා යන යන බාස්ව සෙට් එකක් තමයි මේ හදන්නේ. එතකොට ඒ ඒ ඒ විද්‍යා විෂය කියන එකට විතරක් බලපාන සාධකයක් නෙවෙයි. හැබැයි විද්‍යා විෂයට මේක දැනෙනවා වැඩි.
මොකද මේ විද්‍යාවයි මේ කලාව එහෙම නැත්නම් සිනමාව සිනමාව ඇතුලේ තියෙන කලාත්මක ආංගයන් ටික ඒ ලක්ෂණ ටික විද්‍යාව ඇතුළට ගණ්ඩ කවුරුරි කියලා නෙපෙ එක්කෝ හිතක් පහළ වෙන්න ඕන ඔය පුතාලට දුවලට වගේ මේක මේ අපි ගණ්ඩ ඕනේ මේක ඇතුලේ තියෙන දේ මේක ඇතුලේ තියෙන දේවල් අපිට ආදේශ කරගන්න ඕනේ ඒ ආදේශ කරගෙන අපේ විශ්ය තව ටිකක් රසවත් කරගන්න ඕනේ හරවත් කරගන්න ඕනේ කියලා එක්කෝ පහළ වෙන්න ඕනේ ඉබේට පිනට එහෙම නැත්තම් කවුරු හරි මේක කියලා දෙන්න ඕනේ මේක ගන්නෙ කොහොමද මේක යන්නේ කොහොමද කියන එක දැන් උදාහරණයකට සිනමායින් සයන්ස් කියන කෑල්ලේදී දැන් හොඳම උදාහරණය තමයි ඔය ડોක්ටර් සුනිල් පෙරේරා හොයලා බලන්න සෙන්ට්‍රල් හොස්පිටල් එකේ ඉන්නේ එයාට වෙනම යුනිට් එකක් හිටියා එයාගේ සියලු දේවල් ෂූට් කළා ඒව වලින් පොඩි ෂෝට් ෆිල්ම්ස් වගේ හැදුවා එයාගේ ඩොකියු ෆිල්ම්ස් මේවා ඒවත් ෆිල්ම් මේකින් තමයි හැබැයි එයාට ප්‍රශ්නයක් තිබ්බ කතා කරගෙන යද්දි මාත් එක්ක දේවින්ද මේවා හරි යාන්ත්‍රිකයි දැන් මේවා නිකන් ඩොකියු වගේ දැන් මට මේක ක්‍රියේටිව් කරගන්න ඕනේ කෙනෙකුට බලද්දි මේ ඔළුව කපද්දි අප්‍රසන්න ගතියක් දැනෙන්නේ නැති වෙන්න කොහොමද කරන්නේ මේක ඇතුලේ ඉස්ටටික් එකක් ගේන්නේ කොහොමද ඔළුවක් කපලා මොලයක් එළියට අරගෙන එක යුද්ධයක් මේක ඇතුලේ දොස්තරලා 15ක් විතර වට වෙලා වාසනාවට මට ඒ කොටසට සම්බන්ධ වෙන්න බැරුව ගියා මම වෙන වැඩ කොටසක හිටිය නිසා හැබැයි මාත් එක්ක ගනු දෙනු කරනවා ඉතින් ඔහුට ඕන වුණා මේ සයන්ස් කියන කෑල්ල ඇතුළට කොහොමද ඉස්තටිකලි මේක එකතු කරන්න කියලා හැබැයි දැන් ඔහු ඉගෙන ගත්තෙත් ඕගොල්ලෝ වගේම විෂයන් ටික ඒ ටිකම තමයි ඉගෙන ගත්තේ අය ආයිට අමුතු එකක් ඉගෙන ගත්තේ නැහැ ඕගොල්ලෝ දැන් කැම්පස් එකට ගිහිල්ලා ඉගෙන ගන්න ටිකම තමයි යාත් ඉගෙන ගත්තේ ඒකම තමයි යා දැන් ප්‍රැක්ටිස් කරන්නේ සමහරට පිටරට ගිහිල්ලා PhD එක හරි කරලා එහෙම ඇවිල්ලා වෙන දැනුමක් ඇති හැබැයි ඒ විශේෂාශ්‍රිතම තමයි ඒතර එතනට එයාට ඕන වෙනවා මේ සිනමාව ඇතුලේ තියෙන එයා දන්නේ සිනමාව කියලා නෙවෙයි ඒක එයා දන්නේ මට මේක වීඩියෝ කරන්න ඕන මගේ ඒක ඇතුළට මේක ලෝකෙට වෙන විදිහකට පේන්න ඕනේ දැන් මම හැමදාම කපලා කොටලා මේ ඔළු සුද්ධ කරලා ගඟවල් කපලා ඒව මහලා ඒව නහර හදලා දැන් මේක ඇතුළට ඊස්තටික් ගේන්න ඕනේ මේක ඊස්තටිකලි මිනිසුන්ට පෙන්වන්න ඕනේ කියන තැනකට එනවා එතකොට ඒ ඊස්තටික් කියන කෑල්ල එයා ඉගෙන ගන්න යුගයේ නොතිබ්බනත වෙනකොට විෂය තුල එයා වැඩෙනකොට ඒකේ අවශ්‍යතාවයට පේන්න ගන්නවා එතකොට මම දකිනවා ඕගොල්ලෝ දැන් ඊට වඩා සාර්ථකයි මොකද එතනට ගිහිල්ලන්ට කලින් ඕගොල්ලන්ට මේක දැනෙන්න පටන් එතනට ගියන්න කලින් ඕගලන්ට මේක දින වොමනාව පේන්න ගන්නවා මේ හුදෙක්ම දැන් ඕගොල්ලෝ දොස්තර කෙනෙක් වුණොත් වීඩියෝ කරන විදිය කොහොමද නෙවි හැබැයි වෛද්‍යවරයෙක් ඇතුලේ ෆාමසිස් කෙනෙක් ඇතුලේ දස් දොස්තර කෙනෙක් ඇතුලේ ඒ වෘත්තිය පමණයි හැබැයි සිනමාව යන ජීවිතයේ එදිනෙදා මුණ ගැහෙන සියලු දේ සිනමාව ඒක උගන්වන්න බොහෝ වෙලාවක් යන විෂයයක් දැන් සිනමාව දැන් වෛද්‍ය විද්‍යාව ඔබට මුණ ගැසෙන්නේ වෛද්‍ය විද්‍යාව වුණානේ එතකොට ඒ විද්‍යා විෂය ඇතුලේ ගැන ඕන විෂයක් ඔබට මුණ ගැහෙන්නේ ඔබේ වෘත්තිය ඇතුලේදී පමණයි ඒ කියන්නේ වෘත්තිය ඇතුලේදී තමයි පරිහරණය කරන්න හම්බ වෙන්නේ දොස්තර කෙනෙකුට ගෙදර ගිහිල්ලා මේ බෙහෙත් දීන්න දෙයක් නැහැ සර්ජන් කෙනෙකුට ගෙදර ගිහිල්ලා මේ ෆිල්ම් එකක් බලනකොට එහෙම නැහැ පාරේ ඇවිදන් යනකොට එහෙම නැහැ. හැබැයි විද්‍යාව කරපු එක්කෙනෙකුට ඇනටොමි තේරන කෙනෙකුට පාරේ ඇවිදින හැමෝම ටෙක්ලි වගේ පේන්න පුළුවන්. මොකද දැකලානේ තියෙන්නේ ඔක්කොම ඉගෙනගෙන කෑලි බෑලි ඔක්කොම ටික. ඒක ගැන නෙමෙයි මම මේ කියන්නේ. මේ විෂයක් හැටියට පරිහරණය කිරීමේදී තමන්ගේ විෂයපතේ පරිහරණය කළ හැක්කේ තමන්ගේ වෘත්තිමය වටපිටාව තුළ තමයි. මේ දත් දොස්තර කෙනෙක් ඇවිල්ලා මේ මගේ ඉස්සර කතා කරගෙන ඉන්නකොට මගේ දත් ටිකයට තේරෙනවා බනෝ කලද කියලා පේනවා. ආයට දැනෙනවා. හැබැයි ඒක පරිහරණය කිරීමක් නෑ. යා දකින්න එච්චරයි. හැබැයි සිනමාව කියන විෂය මේ ජීවිත රාමුව ඇතුලේ උපතේ සිට මරණය දක්වා උදාහරණයකට මම ගත්තොත් මෞකුස පිළසිඳ ගැනීමේ සිට වැඩිම දක්වා ප්‍රසූතිය දක්වා කාල පරිච්ඡේදය ඒක විද්‍යාත්මක සංකල්පයක් ඇතුලේ සිද්ධ වෙන දෙයක් එතකොට ඒක වෛද්‍යවරයෙක් බලලා එයාගේ කටයුතු ටික කරලා එහෙම හැබැයි මේක සිනමාව ඇතුලේ වෙනස්ම සංකල්පයක් වෙනස්ම විදිහක් එතකොට මේ එයාට එයාගේ වෛද්‍ය විද්‍යාව උනාට මේ බඩදරු අම්මාට මේක එයාගේ ජීවිතය
සිනමාවයාගේ ජීවිතය තුළ තියෙනවා. එතකොට අපි ජීවත් වෙන බොහෝ තැන්වල අපිට රූප රාමු තියෙනවා. මේ රූප රාමු කියන්නේ මේ සිනමාව ඇතුළේ හැදෙන අමුතු මැජික් එකක් නෙවෙයි. මේ ලයිට් කියන එක හැදෙන අමුතු මැජික් එකක් නෙවෙයි. මේ හැමදේම අපිට තියෙන ලොකුම ලයිට් එක මොකක්ද? අපිට තියෙන ලොකුම ලයිට් එක මේ මේ අපි සිනමාව ඇතුළේ පාවිච්චි කරන HMI ලයිට් කියලා ලයිට් જાතියක් පාවිච්චි කරන ලොකු ආලෝකයක්. LED ලයිට් කියලා ඕගොල්ලෝ දැන් දන්නවා. මේ මේ සෙල්ෆි ලයිට් තියෙනවා. එක එක ලයිට් වර්ග තියෙනවා වාහන වලට ලයිට් තියෙනවා. දැන් අපි මේ එදිනෙදා ආලෝක සිනමාව කතා කරනකොට ඔක හොඳට කියලා දෙනවා. මේ ආලෝකයේ තියෙන අපිට තියෙන ලොකුම ලයිට් එක තමයි ඉරු. ඉර තියෙනවා. ඉර ලයිට් සෝස් එකක් තියෙනවා. ඒ ලයිට් සෝස් එකට අනුව තමයි සියලු දේ තීරණය වෙන්නේ. මේ ජීවිතය ඇතුලේ ලයිට් කතා කරන්නේ. ඒතර අපිට තියෙන ලොකුම මෙගා පික්සල් කැමරාව අපි කොහෙද තියෙන්නේ? අපි කතා කරනවානේ අච්චර මෙගා පික්සල් තියෙන ෆෝන් තියෙනවා මෙච්චර මෙගා පික්සල් තියෙන මේවා තියෙනවා ෆ්‍රේම් රේට් එක 4K 10x80 10x44 16x9 ඔය ලොකු කතන්දර ගොඩාක් කතා කරනවානේ අපේ ජීවිතය ඇතුලේ සිනමාව තියෙනවා අපේ ජීවිතය ඇතුලේ ලෙන්ස් තියෙනවා ලෝකේ මෙතෙක් බිහි වෙච්ච දරුණුම සහ බරපතලම ලෙන්ස් දෙක තියෙන්නේ අපේ මූණේ සිනමාව ඇතුලේ පාවිච්චි වෙන බරපතලම ඔඩියෝ ටූල් එක තියෙන අපේ මූණේ .5 හැදෙන්නේ අපේ ඇතුලේ ඒක හැදෙන්නේ මේ ෆිල්ම් හෝල් එක ඇතුලේ නෙමෙයි අපිට ඇහෙන එක තමයි පස්සේ ෆිල්ම් හෝල් එකේ ටෙක්නොලොජි කරලා ගන්නේ අපිට Dolby Atmos කියලා එකක් ඇහෙනවා මේ අපිට ඇහෙන එක තමයි මේ ජීවිය ඇතුලේ හදනවා සිනමාව ඒක දකින්න බැරිකම තමයි ප්‍රශ්නේ මෙගා පික්සල් 576000ක් අපේ හඬ කටින් එන හඬ තන්තු වල හඬ මියුසික් වලටත් ගිහිල්ලා වෝකලින් වලටත් ගිහිල්ලා ඒව කැප්චර් කරගන්න සෑහෙන බඩු තොගයක් හදාගෙන ඒව රෙකෝඩ් කරන්න සෑහෙන බඩු තොගයක් හදාගෙන ඒව ෆිල්ම් වලට දාලා ඒක තමයි අමාරුවෙන් ගෙනියන්නේ ෆිල්ම් වලට. හැබැයි ඒක අපේ අතරේ තියෙනවා. එතකොට සිනමාව කියන විෂය සිනමා ඉන් සයන්ස් විද්‍යාව ඇතුලේ දිනපතා එදිනෙදා හැම දෙයක් ඇතුලේම සිනමාව තියෙනවා. ජීවිතය ඇතුලේ තියෙනවා විද්‍යාව ඇතුලේ කොහොමද තියෙනවා. දැන් වැඩේ තියෙන්නේ විද්‍යාව ඇතුලේ කොතෙක් දුරට මේක තියෙනවද කියලා තේරුම් ගන්න ඉස්සලා සිනමාව ඉගෙන ගන්න ඉපේ. සිනමාව කියන එක දීර්ඝව ඉගෙන ගන්න ඉපේ. ඒ සිනමාව කියන විෂයේ හරයන් ඉගෙන ගන්න ඕනේ. ඒකේ අන්තයන් ඉගෙන ගන්න ඕනේ. ඒකේ තියරිටික ඉගෙන ගන්න ඕනේ. ඒකේ තියෙන වැලියුස් ඉගෙන ගන්න ඕනේ. ඒකේ තියෙන මැත් එක ඉගෙන ගන්න ඕනේ. ඒකේ තියෙන සයන්ස් ඉගෙන ගන්න. දැන් සිනමා ඉන් සයන්ස් නේ. දැන් අනිත් පැත්තට ඔක දිනන සයන්ස් ඉන් සිනමා ඒකත් ඉගෙන ගන්න ඊට පස්සේ තමයි අපිට තේරුම් යන්නේ ආ සිනමා විද්‍යාව කියන විෂය ඇතුලේ අපිට සිනමාව මුණ ගැහෙන්නේ මෙන්න මේ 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 තැන්වල කියලා තේරුම් ගන්න යනවා. එතකොට මතක තියාගත යුතු දෙයක් තමයි දැන් උදාහරණයකට මම මේ සරල උදාහරණයක් කියන්නේ අපි කතා කරන frameworks අපි කතා කරන frame compositions අපි කතා කරන color palettes ඔය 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 සිනමාව ඇතුලේ අපි කතා කරන දේවල් අපි කතා කරන මයික්‍රෝ කොන්සෙප්ට්ස් සිනම විද්‍යාව ඇතුලේ කෝටි ගණන් තියෙනවා මම හොඳම උදාහරණයක් කියන්නම් දැන් අපි කතා කරනවානේ මේ කොවිඩ් කියලා වසංගතයේ මේ එන උටපටයක් වෙලානේ ඒක ඇතුලේ දහස් ගණක් මැරෙනවා දැන් එතකොට මේ කතා කරනවා කොවිඩ් කියන්නේ චූටි ඇහැට නොපෙනෙන මයික්‍රෝ ඕගනිසම් එකක් ඒ මයික්‍රෝගනිසම් එකට හැසිරෙන විදි තියෙනවා ජීවත් වෙන විදි තියෙනවා මැරෙන විදි තියෙනවා පැතිරෙන විදි තියෙනවා ඔවුන්ගේ ජනවර ඔවුන්ගේ වර්ගය බිහි කරන ක්‍රම තියෙනවා දැන් ඕගොල්ලන්ට විද්‍යාව කරන සිසුන් හැටියට හෝ අනාගත වෛද්‍යවරුන්ට මේක මට වඩා හොඳට පේනවා අතීතයේ හැදුනා හෝටන් කියලා ෆිල්ම් එකක් ඒක කාටූන් ෆිල්ම් එකක් හෝටන් HORTON අරන් බලන්න ඔය කියන මයික්‍රෝ ඕගනිසම් එකට ජීවයක් දීලා ඒක පුද්ගලයෙක් බවට පත් කරලා ඒක ඇතුලේ ඒගොල්ලෝ කතා වෙනවා
ඒ ලෝකයේ ඇතුලේ සිද්ධ වෙන දේවල් ටිකක්. එතකොට according to Horton කියන්නේ මේ අලියෙක්ගේ නම ඒ ෆිල්ම් එකේ. හෝටන්ට මුණ ගැහෙනවා dust particle එකක්. හෝටන් අලියෙක් නිසා එයා සංකල්පයක් ඒ නිර්මාණකරු හදලා දිනවා මේ අලියාගේ කන ලොකු නිසා මේ dust speck එකේ දූවිලි අංශුව ඇතුලේ කටහඬක් එනවා. ඒ කටහඬ ඔස්සේ ඌ ජීවිතේ හොයාගෙන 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 ගියාම ඌට කොමියුනිකේට් කරන්න විදිහක් නැහැ. හැබැයි ඔප්පු නොවුණු සාධක ටිකක් ඔප්පු වෙනවා. මේක ඇතුලේ ජීවීන් ගොඩක් ඉන්නවා. එන්න ලොට් එකක්. ඌන්ට කන බොන විදි තියෙනවා, ඌන්ට ජීවත් වෙන විදි තියෙනවා, ඌන්ගේ ධර්මල්ලෝ ඉන්නවා, ඌන් වර්ගය බිහි කරනවා. එතකොට මේ විද්‍යාව තමයි මේ සංකල්ප ඇතුළට යන්නේ. මේ විද්‍යාව ඇතුලේ වෙන්නේ සිනමා සංකල්ප එක ඉතාම සංකීර්ණ සිනමා සංකල්ප උගන්න කෘතියක් හොටන් කියන්නේ. එතකොට මේ විද්‍යාව ඇතුලේ තිබ්බ සංකල්පයක් තමයි සිනමා කරුවා අරගෙන ඒක වැඩි දියුණු කරලා වෙනත් කතා මූලයක්කට ගෙනල්ලා සිනමාව ඇතුලේ ඉදිරිපත් කරනවා. එතකොට විද්‍යාව ඇතුලේ संकल्प විද්‍යාව ඇතුලේ විද්‍යාවේ සෑම දැන් සමහරට හිතන්න බෑ මේ ෆිසික්ස් ගණන් අස්තේ මොන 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 සිනමාවක්ද කියලා. ඒකට මං කිව්වේ මේක උගන්නකොට අපිට අනිවාර්යයෙන්ම සිනමාව කියන සබ්ජෙක්ට් එක ඉගෙන ගන්නම වෙනවා. මේක හරියටම තේරුම් ගන්න. දැන් සිනමාව උගන්නනකොට සිනමාවේ තියෙනවානේ 1D, 1 dimension, x y, x y c, 3 dimension. ඊළඟට 4th dimension, tesseract එක එනවා. දැන් ඇයි මේ dimension උගන්නන්නේ සිනමාව ඇතුළේ? හේතුව ලෝකේ ත්‍රිමාණයි ද්විමාණයි කියලා හිතන ජීවීන් කොටසකට ත්‍රිමාණය තේරෙන්නේ නැහැ. ලෝකේ ත්‍රිමාණයි කියලා හිතන ජීවීන් කොටසකට ඕගොල්ලෝ tesseract එක උගන්නනවා නම් උගන්නලා බලන්නකො tesseract එක තේරෙනවද කියලා 3D තේරෙනකෝ කේටුට නෑ තේරෙන්නේ. තේරුම් ගන්නයි ඇති. හරි අමාරුයි තේරුම් කරන්න. tesseract එකක් කියන්නේ මෙන්න මේකයි, මේකේ තියෙන ඒ මොකද්ද මේ? ඔළුව විවෘත කරනවා වෙනත් මානයන් බලන්න. ඊට පස්සේ ඔක 5D වලට එනවා. ඊට පස්සේ 6D වලට යනවා. විද්‍යාව ඇතුලේ. ඒකට විද්‍යාව ඇතුලේ තියෙන දේවල් සිනමාව ඇතුලේ උගන්වනවා. ඒක හේතුව මොකද්ද මේ විද්‍යාඥයෙක් බිහි කරන්න? මේ dostara කෙනෙක් හදන්න නෑ. මේ තියෙන සංකල්පමේ බුද්ධිය වැඩි දියුණු කරලා සිනමාවේ සංකල්පීය ජීවියෙක් හදන්න. එතකොට ඒ වගේම තමයි එතකොට තේරුම් ගත යුතු ඊළඟ කාරණාව තමයි විද්‍යාව ඇතුලේ සිනමාව නිතティන්ම පවතිනවා. විද්‍යාවේ පරිහරණය කරන විවිධ විෂයන් ඇතුලේ සිනමාව පවතිනවා. ඒ සිනමාවට ඒ විද්‍යා විෂයන් ඇතුළේ සිනමාව සම්බන්ධ කරගන්නේ කොහොමද? ඒක සංකල්ප වේ වශයෙන් සම්බන්ධ වෙන්නේ කොහොමද? නිර්මාණ වශයෙන් සම්බන්ධ වෙන්නේ කොහොමද? තාක්ෂණික වශයෙන් සම්බන්ධ වෙන්නේ කොහොමද කියන එක විතරක් ඉගෙන ගත යුතුයි. බුදුදහමයි දේශපාලනයයි අතර තියෙන්නේ සමීප සම්බන්ධතාවයක්. බුදුන්ගේ කාලෙත් එහෙමයි, අදත් එහෙමයි. ඒ දැන් ඒ ගනුදෙනු වෙනස්. බුදුදහමෙන් දේශපාලනය යපුනට බුදුදහමට බෑ අතකොලුවක් වෙන්න. බුදුදහමට දේශපාලනයක් නෑ. ඒක කීර්ති ශ්‍රී රාජසිංහ රාජෝත්තමයන්ගේ අනන. පබෝධි බුදලව සනහනවා නම් මේ රාජධානිය කොරන්ට බැරි දෙයක් නැතුව. විපරීතයක් වුණොත් අපි සේරුව නෑ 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 නොකියුවට අපි සිංහලයෝ හිත යටින් එක එකට විරුද්ධයි. නැගී සිටින්න අප සූදානම්. උඹ හිතුවද සිංහලෙක් කාලයක් ජීවත් වෙන්නුනි නායකයෙක් මතියම්පල අප
अपे सरनंकर संगराज उन्नांसे की विश्वासी उम बिंदा अपने मुकाय कुरंट है क्या बेहादुर ने कुरंट है कि नवी मध्यम बोल अभी मुकाहरी करंट होना मेरी दशा वहाँ दे रजतुमा टे इरे कंपांड सुलु परहक नेतुआ नवी मध्यम बोले ऐतुआ इतिहासे अभी वल्लिया ही राजा द्रोही इंगियला ये तभी देश द्रोही नवी मध्यम बोले प्रश्न तीन तन की दूर हिटे कि प्रश्न विसंद सिद्धवेन्न प्रश्न दूर से मत सामने తమంట కిట్టుమాయ తమై ఈ రజా మరణకు మంత్రనే కలి నాయక్కర్ పౌలకట మే రట కొరంట దెంట బే అపే హాముదురువనే కొరంట దెంట బే మట తేరినే అపే హాముదురునే మేక బొహమ బారదూర రాజకార్య తేరునై దస కం మంత్రనేయక్ రట ఏ కాలేది మహా అభాగ్యకడ మూను దిలా తీన राजद्रोही नवे राज्य विरोधी अपि नगी सिटिन्ने मे क्रमेट विरुद्धलाई හොඳයි මං හිතන්නේ අපි පුංචි විරාමයකට ගිහිල්ලා නැවතත් සම්බන්ධ වෙමින් තමයි ඉන්නේ. ඉතින් අපි කතා බහ කරමින් හිටියේ කොහොමද මේ සිනමාව සහ විද්‍යාව එකට මුසු කරන්න කියලා. ඉතින් මම හිතන්නේ අපි කතා බහ යන අතරේ මේ අපේ මේ දේවින්ද කොණ්ඩහගේ මැතිතුමා හරි ලස්සන කතාවක් කිව්වා. එතුමන්ගේ පෞද්ගලික අත්දැකීමක් වෛද්‍යවරයෙක් කොහොමද සිනමාව භාවිත කරේ කියලා. ඉතින් මම හිතුවා අපේ පෞද්ගලික අත්දැකීමක් එකතු කරන්න මේ මේ මැතිතුමනි මගේ අපේ පෞද්ගලික අත්දැකීම මම එකතු කරන්න ඔබතුමාගේ කතාවට. මේ අපි දැන් අපි ඉගෙන ගන්න ජීව විද්‍යා විෂය ධාරාව මම සහ මේ අපේ සංගමයේ සභාපතිතුමා විහඟ අපි ජීව විද්‍යා පන්ති ඉගෙන ගන්න එකට. එතකොට අපි පන්ති ඉගෙන ගන්නකොට අපේ පන්තියේ ඉන්නවා සෑහෙන කලාකරුවෝ සංඛ්‍යාවක්. අපේ ඉන්නවා ගීපද රජකේව්, ඉතින් එහාට ගිහලා සංගීතවේදීන් සහ අපේ පන්ති ඉන්නවා මේ හරි විශේෂ චරිතයක්. ඔහු යන කොහෙට ගියත් ඔහුගේ ඔහුගා තියෙනවා ඉතාමත් හොඳ තත්ත්වේ මේ ෆෝන් එකක් හොඳට වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් මම ඒකේ වර්ගය කියන්නේ නැහැ මේ ඒක යම් කිසි මාධ්‍ය ජාලයකට සම්බන්ධ නිසා ඉතින් මම ඒ මම කියන්නේ නැහැ නමුත් ගා හොඳ ෆෝන් එකක් කියලා ඔහු Tamanta හැම්බෙන හැමදේම රෙකෝඩ් කරනවා හරි සුවිශේෂී චරිතයක් ඔහු රෙකෝඩ් කරලා අපිටත් පෙන්නලා ඒ වගේ අනාගත සිනමා වේදිකාවේ පෙර ලකුණු ඔහු ගාව තියෙන ඒ තමතර අපි ගාවින් අපි පන්ති ඉන්නවා මික්ස් කරන කෙනෙක් ඉන්නේ හැමතිස්සෙම සංගීතයත් එක්ක බදලා ඩීජේ මික්ස් කරන කෙනෙක් පිටමතරව මම සංගීත විශාරද විභාගයේ අවසාන අවධියේ ඉන්නේ මේ වෙනකොට ඉතින් අපේ පන්තියේ ඔහුම තමයි අපේ තත්ත්වයේ අද වෙනකොට ඉතින් අපේ ගුරුවරු අපිට හැමදාම කිව්ව අපේ පාසලේ ගුරුවරු හැමදාම කිව්ව ඕගොල්ලෝ අලුත් දෙයක් ගවේෂණය කරන්න අපිට අපේ ඇතුළේ ඉන්න කලාකාරයා අපේ ක්‍රිෂානි මිස් සහ අපේ ආචාර්ය මණ්ඩලේ කවදාවත් අපේ මැරුවේ නැහැ අපිට කිව්වේ ඕගොල්ලෝ විද්‍යාව තුලින් අලුත් දෙයක් හොයාගෙන යන්න කියලා මං හිතන්නේ ඒක තමයි හෙට රටේ අනාගතේ වෙන්න ඕනේ අපි තියෙන දෙයින් අලුත් දෙයක් හොයන්න ඕනේ මොකද කුමාරතුංග මුනිදාසෙන් පවා කියනවා වරක අලුත් දෑ නොතරන ජාතියේ ලෝණ නොනගින බව. ඉතින් මං හිතන්නේ ඒ මගේ අපේ පෞද්ගලික අත්දැකීමුත් එක්ක අද වෙනකොට අපි ඇත්තම කතාව අපේ වාසන් කියනවනම් මේ අද අපි ඇනටොමි වල නැත්තම් අපේ අස්ථි පද්ධතිය මතකයේ තබා ගන්න පාවිච්චි කරන්න එක්තරා මේ ප්‍රසිද්ධ ගීයක්. ඒ ප්‍රසිද්ධ ගීයේ වචන පාවිච්චි කළා තමයි අපි අස්ථි පද්ධතිය මතකයේ තබා ගන්න. ඉතින් අපි අපේ පාසලේ නම් අපි බොහොම සෞන්දර්යයත් එක්ක නැත්තම් සාහිත්‍යත් එක්ක ගොඩක් බද්දයි. ඉතින් මං හිතනවා ඒකත් ඔබතුමාගේ කතාවට යම් කිසි ලකුණක් වේවි කියලා. එහෙනම් අපි නැවතත් කතාව ආරම්භ කරමු. ඔව්.
ඉතාම සතුටුයි ඔය අහපු කතන්දර ටික පුතා ඉතාම සතුටුයි මොකද ඔය වගේ පිරිසක් දැන් මම ඉස්කෝලේ කලාත්මක වැඩ බොහොමයක් කරපු චරිතයක් බොහොමයක් වලට සහභාගී වෙච්ච චරිතයක් ඒ කාලේ අපිට තිබ්බ ලොකු ගැටලුවක් මේ මේ මේවට මාව දැක්කම හිතුවා මට අමතක වුණේ මේ මොන්ද වෙන මිනිස්සු ගොඩ යන්නේ පොළඹ ඒතර මේ මිනිස්සු ජීවිතේ රටට දෙයක් කරන්න බෑ ලෝකෙට දෙයක් කරන්න බෑ කියලා තමයි දැක්කේ අපි විශ්ුණට නම හැටියට දැක්කේ මොකද අපි ස්ටඩීස් වලට ඇච්චර මේ සයන්ස් ළමයි තරම් අපි ඉස්කෝලේ මම ඕගලන්ගේ ඉස්කෝලේ ටිකක් මුදුරේ ඉස්කෝලේ නොරාජ කී විද්‍යාලේ මම චිත්ත විද්‍යාලේ මුලින් ඉගෙන ගත්තේ අවුරුදු 6ක් චිත්ත විද්‍යාලේ අවුරුදු 6ක් රාජ කී විද්‍යාලේ ඉතින් ওই ඉස්කෝලේ දෙකේම තිබ්බේ එහෙම කලාත්මක පරිසරය අපි බලෙන් හොයාගෙන ඒක ඇතුලේ බිහි වෙච්ච අය තව ඉන්නවා. රොයල් එකේ බිහි වෙච්ච බොහෝ වෙලාවට කතා කරන තව චරිත ඔයගලන්ට හම්බ වෙනවා. එතකොට ඒ ඇතුලේ මේ විද්‍යාංශ ගණන් අංශයේ හිටියේ නැහැ ඔය වගේ සිස්සු. ඉතින් මම බොහොම සතුටුයි අපේ කාලේ නොඋනත් මේ කාලේ ඔය ගුරුවරුන්ට තමයි මම හිතන්නේ ස්තුතිවන්ත වෙන්න ඕන. පහුගිය කාලේ ගුරුවරුන්ව හරි විවේචනාත්මක කතා බහට ලක් වෙච්ච වටපිටාවක අපි ඉන්නේ. පෙළපාලි ගිහිල්ලා බැනුම් අහලා ආ ගණන් වැඩි කරන්න ඉල්ලලා එහෙම වෙච්ච වටපිටාවක මොන වුණත් ගුරුවරු මොන දේ කරා ඉතාම වටිනවා වගකිව යුතුයි කියන එක ඔය ඔය ළමයි ටික මේ මෙවැනි විෂයක් සහ කලාවන්ගේ තියෙන්න ඕනේ සින්දුවක් ලියන්න ඕනේ ඊස්තටික් එකක් සරලව කියනවා නම් ඊස්තටික් ජීවියෙක් ජීවෙන්න ඕනේ ඊස්තටික් එක ඕන පැත්තක ෆොටෝග්‍රැෆි පැත්තේ සිනමාව පැත්තේ ඕන පැත්තක ඒක ඇතුලේ සිනමාව කියන එක තමයි ටිකක් බරපතල ඒ කියන්නේ බරපතල කියන්නේ හරි සංකීර්ණයි කැමරා එකක් අරගෙන ෆොටෝ ගත්ත පළියට ෆොටෝග්‍රාෆර් කෙනෙක් වෙන්නේ නැහැ ඊස්තටික් මිනිහෙක් වෙන්නේ නැහැ මෙවලමක් අතේ තිබ්බ පළියට ඊස්තටික් මිනිහෙක් වෙන්නේ නැහැ ඒ මෙවලමත් එක්ක තමන්ගේ සංකල්ප එළියට ගේන්න පුළුවන් වෙන්න ඕනේ ගන්න පින්තූර වලට කියන්න දෙයක් තියෙන්න ඕනේ තියෙනවා වෙන්න ඕනේ ඒක අනුන්ට තේරෙන්නේ නැති වෙන්න පුළුවන් संकल्प हम एक अभ्यादन संकल्प लोकट में तेरे नोने तीर अक्ने नियम अक्ने अभी हदने कट हम अपीट निर्वाचने अपीट निर्वाचने दी काटा निर्वाचने दी एक हदेन विधि अक्ने देख मकने विषन्कने हदने विषन्न जपाने जपाने तुणे අවුරුදු 5 ග්‍රේඩ් 5 විතර වෙනකන් විෂය අනුගන්නන්නේ. ඔයගොල්ලෝ net එකේ හොයලා බලන්න මේ අපි දැන් මේ පටන් ගත්ත ගමන් ගන්න ඔය විද්‍යාවයි අරමයි මේ වෙයි 2 3 වසර ඉඳන් උගන්නනවානේ. දැන් ඔයගොල්ලෝ ගත්තොත් එහෙම මේ මට පෙන්වන්න පුළුවන් නම් මම පෙන්නනවා මගේ දුවගේ දුව ඉගෙන ගන්නේ 9 8 ඒ 8 कैंपस ඒ වෙනකන් පාඩම් කරලා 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 කොහොම හරි මේ කඩලු ටික පැනගෙන යන එක විතරයි මේගොල්ලන්ගේ එකම ටාගට් එක මිනිසෙක් හැදීම නෙවෙයි දවසේ මම දන්න තරමින් නම් පන්ති කරනවා උදේ ඉඳලා හැන්දෑ වෙනකන් රෑ වෙනකන් වෙලාවක් නැහැ එලක දොලක නාන්න වෙලාවක් නැහැ චිත්‍රපටියක් බලන්න වෙලාවක් නැහැ Tamange විෂයම ගැන හිතන්න වෙලාවක් නැහැ විෂයත් නිකන් වහ වෙලා ඉන්නේ මහුතර ඒ විභාග කරන්න ඕනේ ආසාව තියෙන ඔක්කොම හරි හැබැයි හදවතට තට්ටු කරලා ඇහුවොත් අර අපි කියන්නේ අපේ භාෂාවෙන් ඔය දරුවන්ගේ භාෂාවෙන් අපි පට්ට ලව් මේ විෂයට කියලා එහෙමමද කරන්නේ නැත්තම් මේ තෝරගත්ත විෂය ගොඩ දාගන්නද මේ කරන්නේ කියලා ප්‍රශ්නයක් වෙනවා ඊළඟට පන්ති යන්නේ ඉස්කෝලෙන් ලැබෙන්නේ නැති දෙයක් ලබන්නනේ පන්ති යන්නේ ඒකනේ ඒ කියන්නේ ඉස්කෝලෙන් ලබන්න බැරි දෙයක් ලබන්න යනවා ඒක ඒතර එන ඉස්කෝල තියෙනවා ඊළඟට ටියුෂන් පන්ති වලට ගිහලා දවස් ඉවර වෙනවා. ඉතින් මම මේ ටික කියන්න හේතුව මේ අපි මේ විෂයන් දෙක එකට බද්ධ කිරීම ඇතුලේ ඔය කියන සුවිශේෂී දරුව මේ මේක දැන් බලනවා නම් ඉන්නවා නම් මේක ඇතුලේ. ඒ අයගේ ගුණාංගයේ වැඩවීම තුල විද්‍යාවත් වැඩෙනවා.
විද්‍යාව මැරෙන්නේ නැහැ. කවුරු හරි කොතන හරි කියනවා නම් සිනමාව හෝ කලාව පරිහරණය කිරීම තුළ විද්‍යාඥයා හෝ වෛද්‍යවරයා හෝ විශේෂඥවරයා මැරෙනවා කියලා නෑ මැරෙන්නේ. තව වැඩෙනවා. තව තව සංකීර්ණ වෙනවා. ඔහු ජීවිතයේදී බලන තැන් තව වැඩි වෙනවා. ඒක තමයි ඕන කරන්නේ. උදාහරණයකට දැන් අපි සිනමාවේ ඉන්නවා වෛද්‍ය කපිල සූර්යාරච්චි. ඔහු අධ්‍යක්ෂකවරයෙක්. සිනමා කියන චිත්‍රපටයේ හදපු පුද්ගලයා. ඔහු වෛද්‍යවරයෙක්. එතකොට ඔහු මට උදව් වෙනවා මේ ගනුදෙනුව බලන්නකො. මේකේ තියෙනනේ මේ සෝෂියොලොජිකල් මම කැලලක් තියෙනවා මේ සෝෂියොලොජිකල් ඇස්පෙක්ට්ස් ඉන් විවිං සිනමා ඇන් සයන්ස් කියලා කියනවා. දැන් මේ විෂයන් මම මේ ඔයගලන්ගේ විෂයට සම්බන්ධ කරගෙන මේ වගේ විෂයන් ගොඩාක් අපි ඉගෙන ගන්නවා සිනමාව කියන එක ඇතුළේ. ආකෘතිකල් වෙනම ලීගල් ඇස්පෙක්ට්ස් වෙනම ඔහොම ඔහොම ඉගෙන ගන්නවා. එතකොට අපි ඉගෙන බලාගෙන ගියම අපි බොහෝ දේවල් ඉගෙන ඒ ඉගෙන ගන්න එක ඇතුලේ දැන් මට ඕන වෙනවා වෛද්‍ය මගේ නිර්මාණයක් ඇතුළට වෛද්‍ය විද්‍යාව කොහොමද ගේන්නේ කියලා. අර මං කිව්වේ බයිලරි ඇට්‍රේෂියා කියන ප්‍රශ්නේ. එතකොට මගේ සංකල්පය එන්නේ සරලව දැන් මේකට මම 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 වෛද්‍ය විද්‍යාව දන්නේ නැහැ. මම පරිහරණය කරලා නැහැ. මම මේක මං මම මම ලියන්න නම් දැන් ගොඩක් අපේ චිත්‍රපටි වලට වෙන ප්‍රශ්නයක් තමයි ලාංකීය චිත්‍රපටි වලට. දැන් ඒක නම් පිටරටත් වෙන ඇමරිකාවේ දෙන චිත්‍රපටි වලටත් තියෙන රිවියුස් යනවා. වීඩියෝ රිවියුස්. ඒක ලංකාවේ චිත්‍රපටි වලට බොහෝ වෙලාවට සමහරක් වෘත්තිකයන් ගියාම ඒගොල්ලන්ගේ වෘත්තියන් චිත්‍රපටිය ඇතුලේ හදලා තියෙන විදිය විහිළුවක් බවට පත් වෙනවා. එහෙම වෙච්ච අවස්ථා බොහොමයක් තියෙනවා ලංකාවේ. වෛද්‍යවරයෙකුට කියන්නේ මේ මම කතා කරන විදිය නෙවෙයිනේ මේ මගේ කන්ටෙන්ට් එක නෙවෙයිනේ මේ මගේ දේවල් නෙවෙයිනේ. ඊළඟට ඉංජිනේරුවෙක් ගියාම වයි නීතිඥයෙක් ගියාම සමහරක් වෙලට වැඩිය නෙවෙයි බස් ඩ්‍රයිවර් කෙනෙක් ගියාම දෙන මේ මම හැමදාම පදින්නේ බස් එකේදී මම හැසිරෙන විදිය නෙවෙයිනේ මේ බස් ඩ්‍රයිවර්. මේක යථාර්ථය නෙවෙයි මේ මේ වෙන එකක් කරන්න කියලා මේ අය අනාගරණය වගේ කරනවා. ඒක හේතුව රිසර්ච් කියන කෑල්ල එදා ඇහුවානේ. ඒ රිසර්ච් කියන කෑල්ල sociological research and anthropological research ne e research athule thamai nirmana hedenne sankalpayak hedunama ay adahas pahala vela sankalpa nirmana unama e sankalpaya gena api parleshana pawaththanna vivida parleshana dan mama ithihasa parleshaka ekkata hitiya avurudu 6 pansal wala badagala pansal wala jeevit wela kala bila e indala e ithihasa amaruwen hola eka bohoma deergha kathawak e wage dan ithihasa hoyanne ඊළඟට මට මේ වෛද්‍ය කපිල සූර්යාරච්චි මහත්මයා හරහා මට සංකල්පයක් එනවා. ඒ සංකල්පේ ලියාගෙන යනකොට එක්තරා තැනකට අවශ්‍ය වෙන වෛද්‍ය විද්‍යාත්මක සාධකයක් ලංකාවේ ට්‍රීට් කරන්න බැරි මාස දෙකක ගෑනු ළමයෙකුට හැදිය හැකි ලෙඩේ මොන වගේ ඒකට තියෙන අසනීප මොන වගේද බෙහෙත් මොන වගේද අසනීපේ සිම්ටම්ස් මොන වගේද ඒකට තියෙන ෆස්ට් ඒඩ් ට්‍රීට්මන්ට් මොන වගේද ඉස්පිරිතාලයකට ගෙනියනකොට ඉස්සල්ලාම දැන් මේ ලෙඩේවත් තාම නැහැ නිර්මාණය. එතකොට සයන්ස් ඉන් සිනමා සිනමා ඉන් සයන්ස් දෙක එකකට එකක් බැඳෙනවා. ඊට පස්සේ එහු වෛද්‍යවරයෙක් නිසා ඔහුගේ වෛද්‍යවරු කණ්ඩායමක් එකතු කරගෙන මොකද දැන් මට ක්‍රයිටීරියන් එකක් තියෙනවා. මගේ සංකල්පය ගේන්න වෛද්‍ය විද්‍යාත්මක කොටසක් මට අදාළ වෙනවා. ඒ වෛද්‍ය විද්‍යාත්මක කොටස ඇතුලේ මට බොරු ලියන්න බෑ. ඒතර මම වෛද්‍ය විද්‍යාව සහ මේක සම්බන්ධ වෙන තැන් ගැන ඉගෙනගෙන තියෙනවා. ඒ ඉගෙනගෙන ඒ අධ්‍යාපන ඇතුලේ වෛද්‍ය විද්‍යාව කොච්චර මේ නිර්මාණයට දායක කරගන්නවද කියන එක මම සංකල්ප ඇතුලේ තීරණය කරනවා. හැබැයි ඒකේ අධ්‍යයනය කළ බල තියෙන වෛද්‍යවරයෙක්. ඒතර මම කිව්වහම අවුරුදු දෙක මාස දෙකක කුඩා දරුවෙක් ඉන්නවා ගෑනු දරුවෙක් හම්බ වෙලා මාස දෙකකට පස්සේ අසනීපයකට භාජනය වෙනවා. ඒ අසනීපය දරුණු විය යුතුයි ලංකාවේ ට්‍රීට් කළ නොහැකි විය යුතුයි පිටරට ට්‍රීට් කළ යුතුයි දරුවා එතන ඕකට මට උත්තර නැහැ. ඔකට උත්තර තියෙන්නේ වෛද්‍යවරු අතර. එතන වෛද්‍යවරු වෛද්‍යවරු අතර සංවාද ගියා. සාකච්ඡා කළා. සති ගාණක් ගිහිල්ලා කියනවා හරි එහෙනම් මේකත් වෙන්න පුළුවන් මේකත් වෙන්න පුළුවන් මෙන්න මේක ඊළඟට වෙන්න පුළුවන් මෙහෙම වෙන්න පුළුවන් හරි. ඔයාගේ ක්‍රමයට නිර්මාණයට ගැළපෙනම වෛද්‍ය විද්‍යාත්මක
අසනීපය තමයි ලිවර් එක ආශ්‍රිතව මේක බොහොම රෑලි වෙන අසනීපය. ඒගොල්ලොත් රිසර්ච් කරලා ඒගොල්ලොත් ඒගොල්ලන්ගේ පරණ මතකයන් අවදි කරලා ඒගොල්ලන්ටත් ඒගොල්ලන්ගේ විෂය බයිලරි ඇට්‍රේෂියා කියලා අසනීපයක් තියෙනවා. ඒක හැදෙන්නේ වැඩිපුරම කාන්තා දරුවන්ට මාස දෙකේ. ඒතර මම මේ කියන්නේ වෛද්‍ය විද්‍යාව සහ සිනමාව නෑකම් කියන්න පටන් ගත්ත තැනකට ගිනව. සිනමාව සහ සංස්කෘතිය නෑකම් කියන තැනකට ගිනව. සිනමාව සහ නීති විද්‍යාව නෑකම් කියන තැනකට ගිනව. ඔය වගේ එකකට එකක් විෂයන් එකකට එකක් වීව් වෙනවා. අපි කියන්නේ වියමං වෙන තැන. මේ විෂය ඇතුලේ බොහෝ තියෙනවා. එතකොට ටෙක්නිකල් ඉන්ට්‍රොඩක්ෂන් එක මම දෙන්නම්. මේ මොකද බොහොම පළල් විෂයක් නිසා බොහොම කෙටිින් මම මේ කියන්නේ ටෙක්නිකල් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ෆිල්ම් මේකින් කියන කෑවට. දැන් ඔය සිනමා සංකල්ප හදලා ඔය ඔක්කොම කරලා ඉවර කරලා මම කියවනේ චිත්‍රපටයට හදනවා ෆිල්ම් එක මේක් කරන්න එනවා කියලා. ඒතර ෆිල්ම් මේකින් වලට ආවහම ඒකේ විවිධ ස්ටේජස් තියෙනවා. දැන් ඔගොල්ලෝ අහලා ස්ක්‍රිප්ට් රයිට් කරනවා, ෂූටින් කරනවා, එඩිටින් කරනවා ඔහොම කියලා. ඕක කැලි තුනකට බෙදෙනවා. එකක් තමයි ෆිල්ම් මේකින් වල තියෙන ප්‍රධානම සාධකයක් තමයි රීප්‍රොඩක්ෂන් කියලා කියන්නේ. ඒ කියන්නේ ප්‍රොඩක්ෂන් එක වෙන්න ඉස්සෙල්ලා සූදානම් ඕගනයිසින් කියන කැලේ. ඊළඟට එනවා ප්‍රොඩක්ෂන් කියන කැලේ. ඒක තමයි ඔය ෂූටින් ආදී සියලු දේවල් කරන කැලේ. ඊළඟට පෝස්ට් ප්‍රොඩක්ෂන් කියලා කියනවා. ඒකේ තියෙනවා එඩිටින්, සවුන්ඩ් ඩිසයිනින්, ෆොලේ කියලා කැලේක් තියෙනවා. ෆොලේ කියන්නේ බාහිර ශබ්ද සංකලනය. ඊළඟ CG වැඩ තියෙනවා. ඔය වගේ ෆිල්ම් මේකින් ඇතුලේ ගොඩාක් තියෙනවා. ඊළඟට ෆිල්ම් මේකින් ඇතුලේ ප්‍රොඩක්ෂන් කියන කැලේ ඇතුළට වැටෙනවා. කාණ්ඩ ගොඩක් තියෙනවා. ඒකට තමයි ඔය කියන කෑල්ල අයිති වෙන්නේ. ඔය ෂූටින් වලට යන කැමරාව මොන වගේද, මේකට යන ලයිට් මොන වගේද, මේකට යන නළු නිලියෝ හෝ ඒකට සහභාගී වෙන අය මොන වගේද, මේකේ තියෙන විෂුවල් කොහමද, මේකේ සිනමටෝග්‍රෆි කොහමද, එහෙම නැත්නම් වීඩියෝග්‍රෆි කොහමද, ඔය ඔක්කොම වැටෙන ප්‍රොඩක්ෂන්, ඒකේ තියෙන කොස්ටියුම් කොහමද, සෙට් කොහමද, ආදි සියලු දේවල් වෙන ප්‍රොඩක්ෂන් එක. ඒ සියලු ප්‍රොඩක්ෂන් එකට අවශ්‍ය දේවල් සැකසීමේ කාල පරිච්ඡේදය තමයි ප්‍රී ප්‍රොඩක්ෂන් කියන්නේ. ප්‍රොඩක්ෂන් එකට ප්‍රී ඕගනයිසින් පීරියඩ්. එතකොට මේ ප්‍රී ඕගනයිසින් පීරියඩ් එකේදී තමයි තීරණය කරන්නේ අපි මොන වගේ ටෙක්නිකැලිටි එකක්ද මේකට පාවිච්චි කරන්නේ, මේකේ තියෙන බඩු ටික කොහෙන්ද ගන්න, ඒවට ගෙවන්නේ කොහොමද, බජටින් ආදී සියලු දේවල් එන්නේ ප්‍රී ප්‍රොඩක්ෂන් එකට. එතකොට ෆිල්ම් මේකින් කියන්නේ ලොකු ප්‍රොසෙස් එකක්. ඒකත් ඉගෙන ගන්න යුතුයි. සිනමාව ඉගෙන ගන්නවා වගේම ප්‍රොසෙස් එකත් උගන්වනවා. ඒක නිකන් ඉබේ පිහිට වෙන්නේ නැහැ, ඉබේ පහළ වෙන්නේ නැහැ. දස් දොස්තර කෙනෙක් හෝ ශල්‍ය වෛද්‍යවරයෙක් වෙන්න උගන්නනවා නම් යම් ප්‍රමාණයක අර සිනමා කරුවා වෙන්න සිනමා උගන්නනවා හා සමානව මේක ඇතුලේ සංකීර්ණ ප්‍රායෝගික වැඩ ගොඩාක් තියෙනවා. ඒ ප්‍රායෝගික වැඩ අසාර්ථක වුණොත් අර කලින් කිව්වා වගේ ඒ ප්‍රායෝගික වැඩ අසාර්ථක වුණොත් මේ සංකල්පීය දැනුම හරහා ගේන සිනමාව ෆේල් වෙන්නත් පුළුවන්. ඒක නිසා තමයි විෂයන් දෙක එකට උගන්නන්නේ. ඒකට තමයි සිනමාව සහ සිනමා කරණය කියලා විෂයක් ලෝකෙ ගන්න. සිනමා ඇන්ඩ් ෆිල්ම් මේකින් කියලා කියන්නේ. කවදාවත් ෆිල්ම් ස්ටඩීස් කියලා කියන්නේ. දැන් මෙතන අර මම කලින් යපු ප්‍රශ්නකදී මම දැක්ක මට ඒකට උත්තර දෙන්න බැරුව ගියා. මම මහිත් පුතාට ඒකට කෙටියෙන් උත්තරයක් දුන්නා. ෆිල්ම් ස්ටඩීස් කියලා එකක් නැහැ. ෆිල්ම් ස්ටඩීස් කියලා කැලලක් තියෙනවා. ඒකේ ෆිල්ම් මේකින් ස්ටඩීස් ඕ සිනමා ස්ටඩීස් කියලා තියෙනවා. ෆිල්ම් ස්ටඩීස් කියලා කියනවා සිනමාව උගන්නනකොට සිනමාවේ තියෙන විවිධ සංකල්පයන් අපි ඉගෙන ගන්නකොට අපි පරණ චිත්‍රපටි බලනවා, අලුත් ඒවා බලනවා, දැන් මේ ටික කාලයකට කලින් ඒවා බලනවා, අද ඊයේ හැදිච්ච ඒවා බලනවා. ඒවා බලලා ඒවයේ තියෙන සිනමාමය ලක්ෂණයන්, සිනමාමය අන්තර්ගතයන් ගැන ලොකු සාකච්ඡාවන් වලට යන ස්ටුඩන්ට්ස්ලා උගන්නන අය. මේකේ තියෙන කොන්සෙප්ට්ස් මේවා, මේකේ තියෙන ලයිටින්, ෆිල්ම් මේකින් ගැනත් ඒවයේ සාකච්ඡාවට භාජනය වෙනවා. කන්ටිනියුටි ගැන. එතකොට ඒ වගේ ඒවා සාකච්ඡාවට භාජනය වෙලා ෆිල්ම් එකක් ගැන ස්ටඩි කරන එකට ෆිල්ම් ස්ටඩීස් කියලා කියනවා. එතකොට මෙයා මේ අහන ප්‍රශ්නේ අර කලින් එකේ මේ ඩේටා එකකුයි ෆිල්ම් මුවිස් පටලව ගන්න ටූල් එකක් අහනවා. මම එහෙම විශයක් නම් මගේ පතේ ඇතුලේ අහලා නැහැ. දැන් උදාහරණයකට මම මේ ළඟ පොත් කීපයක් තියන් ඉන්නවා. මේ ෆිල්ම් ස්ටඩීස් වලට අදාළ වෙන පොත් මේ ෆිල්ම් ස්ටඩීස් වලට අදාළ වෙන පොත් The Fundamentals of Filmmaking. ඔය මේ පොත් ඇතුලේ මේ ලාංකීය පොත් නෙවෙයි, මේ ලංකාවේ නෑ, මේ වෛද්‍ය විද්‍යාව වගේම තමයි ඉගෙන ගන්න ගොඩාක් දේවල් මේ ඇතුලේ තියෙනවා. මේ පොත් තුනක් පමණයි මම ගෙනාවේ නිකන් පෙන්නන්න. ඕගොල්ලෝ විද්‍යාව ඇතුලේ ඉගෙන ගන්නවා හා සමානව තාක්ෂණික වශයෙන් උගන්වන්න තියෙන පොත් ගොඩක් තියෙනවා.
එතකොට ඒ පොත් ඇතුලේ මට හම්බෙච්ච නැති කෑල්ලක් ඔය දරුවා හෝ එතුමා අහනවා වෙන්න පුළුවන්. හැබැයි ෆිල්ම් ස්ටඩීස් කියන්නේ එක කෑල්ලක්, අර කියන ෆ්‍රී ඩේටා කියන කෑල්ල එක කෑල්ල. එතකොට ඒ කෑලි දෙකක් එකට පටලගෙන ප්‍රශ්න ඇසීමේ මට හිතෙන්නේ ඔහු මොකක් හරි දරුණු ගැටලුවක් ඉන්නවා මාව ඩිරෙක්ට් කතා කරලා ඒක විසඳගන්න පුළුවන් නම් වඩා හොඳයි යගේ සිනමා අධ්‍යයනය කියන එක තමයි මගේ විශ්වාසය. එතකොට අපි නැවත තව පොඩි කෑලි දෙකක් තියෙනවා ඔයගලන්ට ඉන්ට්‍රොඩක්ෂන් එකක් හැටියට දෙන්න මේකේ. ඒක තමයි ඔය ෆිල්ම් මේකින් වල ටෙක්නිකල් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ඔය මන් දුන්නේ. ඔහොම තමයි සිනමාව හැදෙන්නේ. සිනමාව ක්‍රියාත්මක වෙන්නේ, සිනමාව පරිහරණය වෙන්නේ ෆිල්ම් මේකින් ඇතුලේ ඔය ප්‍රී ප්‍රොඩක්ෂන්, පෝස්ට් ප්‍රොඩක්ෂන් ඇන් ප්‍රී ප්‍රොඩක්ෂන්, ප්‍රොඩක්ෂන් ඇන් පෝස්ට් ප්‍රොඩක්ෂන් කියන කෑලි ඇතුලේ සිද්ධ කරන ලොකු ප්‍රොසෙස් එකක්. ඒ ප්‍රොසෙස් එක දවස් දෙකකින් ඉගෙන ගන්න පුළුවන් ප්‍රොසෙස් එකක් නෙවෙයි. බජටින් ටු මැනේජ්මන්ට් ටු කාස්ටිං බොහෝ දේවල් තියෙනවා. ඒකට විද්‍යාව ඇතුලේ භාවිතා වෙන සංකල්ප දැන් උදාහරණයක් තමයි 2000 ස්පේස් ඔඩිසි වගේ එකක් මේ සංකල්පය හදලා තිරපිටපත් හදලා තිරපිටපත හැදීම පවා ඉන්නේ පෝස්ට් ප්‍රොඩක්ෂන් කාලේ. සාමාන්‍යයෙන් කියනවා තිරපිටපත හැදිලා ඉවරුනෙන් පස්සේ තමයි පෝස්ට් ප්‍රොඩක්ෂන් පටන් ගන්න කියනවා. පිටපතක් අතේ තිබිය යුතුයි. එතකොට ඒ පෝස්ට් ප්‍රොඩක්ෂන් ටික පටන් අරගෙන ඒකේ අදාළ සියලුම කාර්යයන් ටික සිද්ධ කරලා ඉවරලා පස්සේම ෂූට් එකට යන්නේ. එතකොට ඒකේ ඇතුලේ රිසර්ච් කැලි ගොඩක් එනවා ස්ක්‍රිප්ට් කැලි. එතකොට විද්‍යාව ඇතුලේ කොහොමද මේක පරිහරණය කරන්න කියලා විද්‍යාත්මක සංකල්ප මේක ඇතුළට බොහෝ වෙන්න පුළුවන්. සිනමාමය සංකල්පය විද්‍යාව ඇතුළට බොහෝ වෙන්නත් පුළුවන්. එතකොට දැන් කලින් අහපු ප්‍රශ්නයක් තියෙනවා. Research in cinema and science. Then science ඔකම කෙටියෙන් කියන්න සිනමාවේ ලෝක ඇතුලේ සිනමාවේ පරිහරණය කරන එක විදිහකට ලංකාව තුළ තව වෙනකන් තව විදිහට. ඒක තමයි අවසානට ඇත්ත කතාව. දැන් සිනමාව ලෝක ඇතුලේ පරිහරණය කරනකොට රිසර්ච් කියන්නේ ඉතාම සංකීර්ණ සබ්ජෙක්ට් එකක්. ඒක කරන විදිය තුගන්නනවා කරන්න වටපිටාවත් හදනවා සත් අද වෙනකොටත් කැපෙමිනුත් පවතිනවා විද්‍යාවත් එසේම කොවිඩ් වලට බෙහෙත් හොයන රිසර්ච් කරනවා හා සමානව අදටත් ලෝකේ විශ්වවිද්‍යාල ඇතුලේ සිනමාව පිළිබඳව බොහෝ රිසර්ච් කරමින් පවතිනවා එකක් සිනමාව සංවර්ධනය කිරීමේ සිනමාව වෙන මානයන්ට ගෙනීමේ රිසර්ච් වෙනම කරනවා ඊළඟ එක සිනමාව ඇතුලේ නිර්මාණ කිරීම පිළිබඳව තව ගොඩක් රිසර්ච් කරනවා එතකොට විද්‍යාව ඇතුලේ ඒ වගේම රිසර්ච් ගොඩක් කරනවා. හැබැයි ලංකාව ඇතුලේ අර කලින් ඇහුවා වගේ ඇහුවානේ ජෙනරලයිස්ලි මේක විද රිසර්ච් හැපන්ස් ඉන් ශ්‍රී ලංකා නෝ. වෙරි රෑ, වෙරි වෙරි රෑ. බොහෝ ඉතිහාස කතා පවා ලංකාවේ සිනමා කෘතීන් වලට ගෙනුනේ කිසිදු වග විභාගයකින් හෝ පර්යේෂණයකින් තොරව මුඛ පරම්පරාවේ කතන්දරය පමණක් අසා. ඒක තමයි ඇත්ත උනේ. අන්න ඒක නිසාම තමයි ගිරිවැසිපුර සහ බවතරණ අවුරුදු 6ක රිසර්ච් එකක් ප්‍රොෆෙසර් ලෝනා දේවරාජගේ අවුරුදු 40ක රිසර්ච් එකක් ප්‍රොෆෙසර් ගණනාත් ඔබේසේකරගේ අවුරුදු 4ක රිසර්ච් එකක් එක්ක ඒ පොත් ලියවෙන්නේ ඉතිහාසයේ වගේ වග කිව යුතු කාරණා. ඒතර සිනමාවට කියන එක මේ ආචිසිය කිව්වා කියලා අහපු දෙය කියනල්ලා චිත්‍රපටි හදන්න බෑ. ඒතර ඒකට රිසර්ච් එකක් කරනවා. ඒකට සෝසස් ඕනේ. කොහෙන්ද ඒකට රිසෝසස් ඕනේ, ඒකට ඉන්ෆර්මේෂන් ඕනේ, නිවුස් ඕනේ, ඒකට ප්‍රූෆ්ස් ඕනේ. ඒ වගේ ගොඩාක් දේවල් එකතු කරගෙන සමහර ප්‍රූෆ්ස් මුඛ පරම්පරාව පමණයි. ඒ මුඛ පරම්පරාවේ ප්‍රූෆ් ඔතෙන්ටික් වෙන්න ඕනේ. එහෙම නැතුව හැදිච්ච බොහෝ දේවල් තියෙනවා. ඉතින් රිසර්ච් කියන එක ලංකාවේ බොහොම අඩුවෙන් කරන නිසා තමයි ගිරිවැසිපුර සහ බවතරණ කියන මං හදපු සිනමා කෘති දෙක රිසර්ච් මතම පදනම් කරගෙන සමාජයට අවබෝධයක් දෙන්න ගියේ. මේ චිත්‍ර කතා බලනවා වගේ ඉතිහාස කතා බලන්න බෑ. ඉතිහාසෙ විකෘති කිරීමට අපිට කාටවත් අයිතියක් නැහැ ඉතිහාසෙ විකෘති කරන්න. මහාවංශයත් ඉතිහාසෙ විකෘති කරා. හැබැයි අපිට අයිතියක් නැහැ. අපි අලුත් පරම්පරාවට ඕගොල්ලන්ට අයිතියක් නැහැ ඒක. ඕගොල්ලෝ අරන් යන උනේ හරි ඉතිහාසෙ ඉස්සරහට. ඉතින් ඒක නිසා රිසර්ච් කියන කැලල ඉතාම වැදගත් කරා. ඉතින් අවසාන වශයෙන් ෆිල්ම් මේකින් ප්‍රැක්ටිස් වෙන්නේ ඕගොල්ලන්ගේ ඇතුලේ කොහොමද? සයන්ස් ස්ටුඩන්ට්ස් ඇතුලේ, විද්‍යාව ඇතුලේ, විද්‍යාව භාවිතා කරන සිසුන් හෝ වෛද්‍යවරුන් හෝ පුද්ගලයන් ඇතුලේ සිනමාව භාවිතා වෙන්නේ කොහොමද? කොයි වගේ වෙලාවටද භාවිතා කරන්නේ? ඕනම වෙලාවක භාවිතා කරන්න. සරලම වචනේ කිව්වොත් ඕනම වෙලාවක.
උදාහරණයකට සිනමාව කියන එක මම කිව්වනේ භාෂාවක් ඒ භාෂාව ලියන ක්‍රම දෙකක් තියෙනවා කියලා. ඒක ඇතුලේ ඕගොල්ලෝ ඕගොල්ලෝ පරිහරණය කරන විෂයක් ඇතුලේ. දැන් අර කිව්වනේ ඇනටොමි වලට සින්දුවක් භාවිත කරනවා කියලා. ඇනටොමි වල අපි මේ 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 නම් ටික මතක තියාගන්න අර පුතාට සින්දුවක් භාවිත කරනවා. ඒක හොඳ ක්‍රමයක්. ඒ සින්දුව භාවිත වෙන ක්‍රමය ඇතුලේ දැන් සින්දුව භාවිත කරන්නේ ඔඩියෝ කෑල්ලනේ. ඒකට වීඩියෝ කෑල්ලකුත් එකතු වුණා නම් ඇනටොමි එක මියුසික් වීඩියෝ එකකින් කරන්න පුළුවන්නේ. හැබැයි මිනිහෙක ඇඟක්වත් පෙන්නලා නැහැ. අතක් පයක්වත් පෙන්නලා නැහැ. විද්‍යාව ඇතුලේ හැසිරෙන ළමයින්ට හිතනවා සංකල්පයක් අපි සින්දුවක් හදනවා. ඒ සින්දුවට විෂුවල් හදනවා. ඒ විෂුවල් ඇතුලේ අපි කතා කරන්නේ මොනවද? මිනිහාගේ ඇනටොමි එක. ප්‍රශ්නයක් නෑ. යාල අමුතු සංකල්පයක්. එතකොට ඒ ප්‍රැක්ටිස් කරන විදිහ මේ මේ සිනමාව කියන විෂය මං කිව්වේ කිසිම සීමා මායිම් නැති විෂයක් නේ. ඒ සීමා මායිම් නැති විෂය විද්‍යාව ඇතුළට ගන්න පුළුවන් ඕගලන්ට සීමා මායිම් නැතුවම. ඕගලන්ට තියෙන සීමා මායිම් තියෙන විෂය ඇතුළට ගන්න පුළුවන් සීමා මායිම් නැතුවම. එතකොට ඒක ප්‍රැක්ටිස් කළ හැකි අවස්ථා දැන් ડોક્ટર සරත් පෙරේරා sorry සුනිල් පෙරේරා පාවිච්චි කරන්නේ ඒක වෙන විදිහකට. එයාට ඒක එයාගේ වෘත්තීය අභිවෘද්ධිය තකා සිනමාව ඒ විදිහට පාවිච්චි කරනවා. තව කෙනෙක් වෙන විදිහකට පාවිච්චි කරනවා. තව කෙනෙක් සිනමාමය නිෂ්පාදනය කරා තමන්ගේ වෛද්‍ය විද්‍යාත්මක සංකල්පයක් ගේන්න පුළුවන්. විද්‍යාත්මක සංකල්පයක් ගේන්න පුළුවන්. මම මේ කියන්නේ බර තියෙන්න මොන්නේ සින්දුවක් ඇතුලේ නිර්මාණයක් ඇතුලේ සින්දුවක් ඇතුලේ මේ ගේන්න පුළුවන්. අද ඕනතර හාමුදුරුවරුන්ට සින්දුලියන. හාමුදුරුවෝ සින්දුලියන. හැබැයි හාමුදුරුවනේ සින්දුලියන නෙවෙයි. හාමුදුරුවරුන්ට පුළුවන් නම් සින්දු ලියන්න. මගේ චිත්‍රපටියේ සංගීත අධ්‍යක්ෂකවරයා බිබිලාදෙනිය මහානාම හිමි සංඝයා වහන්සේ කෙනෙක්. මල්වත්තේ මහ විහාරයේ උපසපන් භික්ෂුව සංගීතය සපයන පුළුවන්. එතකොට එයා සංගීතය සපයන්නේ වෙන විදිහකට. ඒ සංගීත සැපීමට වෙනස් සංකල්පයක් ගෙනල්ලා තියෙනවා ඒක ඇතුළට. බෑන් ගහනවා නෙවෙයි. ඒකයි මම කියන්නේ මේ මේ සිනමා කියන විෂය උන්වහන්සේ භාවිත කරන වෙන විදිහකට. ඒ සිනමා කියන භාෂාව ආගම දහම ඇතුලේ සිවුරක් ඇතුලේ ඉන්න ස්වාමින්වහන්සේ කෙනෙක් කොහොමද පරිහරණය කරන්නේ කියලා පවා සංකල්පය සිනමා ඇතුලේ හදාගන්න පුළුවන්කම තියෙනවා. ඒක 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 සංඝ සමාජයට බාධාවකුත් නැහැ. ඒක ශීලයට බාධාවකුත් නැහැ. ඒක පැවැත්මට බාධාවකුත් නැහැ. මං ඒක කියන්නේ ඒ සිනමාව කියන විෂය ඕන එකකට මෝල් කරන්න පුළුවන් වතුර වගේ. ඒ වතුර වගේ විෂය මේ මේ විද්‍යාව කියන විෂයත් එක්ක බොහෝම එකකට එකක් සහසම්බන්ධයි. ඒක දකින්න ඒක පිළිබඳව ගනුදෙනු කරන්න මනස විවෘත කරගන්න විතරයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒක මම හිතන්නේ නැහැ මේ පැය දෙකක හෝ තුනක කාලය ඇතුළේ මේ සියලුම දැනුම එකට ලැබෙයි කියලා. මේක පිළිබඳව මට ඕන උනේ මේ මේ විෂයන් දෙක අතරේ තියෙන අන්තර් සම්බන්ධතාවය. මේ විෂයන් දෙක ඇතුළේ තියෙන අන්තර් ගනුදෙනුව. මෙහෙම එකක් පවතිනවා කියලා බලන්න. මොකද අද කාලේ වෙනකොට පොතපත ලියවිලා තියෙනවා. උදාහරණයකට සිනමාකරණය හා වාස්තු විද්‍යාව. එහෙනම් සම්බන්ධයක් නැහැ වගේ තමයි පේන්නේ. කිරිහොදී නට් ඇන් බෝල්ටුයි වගේ නිකන්. කිසිම සම්බන්ධයක් නැහැ වගේ. හැබැයි තියෙනවා. ඊළඟට නීති විද්‍යාව සහ සම්බන්ධ ඒවා ඒ විෂයන් ඉගෙන ගන්නකොට අපේ විෂය ඇතුලේ අපි ඉගෙන ගන්නවා. ඒ කියන්නේ මේ වෛද්‍ය විද්‍යාවේ ඇනටොමිත් එක්ක මේ ෆිසික්ස් ක්වොන්ටම් තියරි ඒවා ගොල්නනවා කියන එක නෙවෙයි. ඒකේ යම් යම් කොටස් උගන ගන්නවා. දැන් සිනමාව ඇතුලේ තියෙනවා කලර් ටයිම් ඇන්ඩ් ස්පේස්. ටයිම් ඇන්ඩ් ස්පේස් කතා කරනකොට අපි කතා කරනවා රිලටිවිටි තියරි. එතකොට අපි කතා කරනවා අයින්ස්ටයින්. ඒක බ්ලැක් හෝල් ගැන කතා කරනවා. එතකොට මේ මං කියන්නේ මේ විද්‍යාව ගැන අපි කතා කරනවා. ඒ වගේම විද්‍යාව ඇතුලේ සිනමාව කතා කරත් හැක. ඒක පිළිබඳව වෙන්න ඕනේ අර මනස විවෘත කරගෙන බොහොම නිදහස් චින්තකයෙක් හදන එක. බොහොම සුන්දර මිනිහෙක් හදන එකයි. නිකන් අර අපි කියන්නේ රොබෝටික් මනුස්සෙක් හෝ ගැහණියක් හදන එක නෙවෙයි. ඒක ඇතුලේ ඊට වඩා සෞන්දර්යාත්මක මිනිහෙක් හදන්න ඕනේ. වෛද්‍යවරයෙකුට සින්දු ලියන්න පුළුවන් වෙනවා. ඒක ලියන්න පුළුවන් වෙනවා කියලා නිත්‍ය දෙයක් නෙවෙයි.
චිත්‍ර ඇඳින්න පුළුවන්කම තියෙන්න පුළුවන්. කැමරාවක් අරගෙන ස්ටිල් ෆොටෝග්‍රැෆි ගන්න පුළුවන් වෙන්න ඕනේ. පුළුවන්කම තියෙන්න පුළුවන්. ඒක නිසා මේ මේ විෂයන් දෙක ඇතුලේ බොහොම සමීප සම්බන්ධතාවයක් තියෙනවා. ඒව බලන් මනස විවෘත කරගන්න කියන එක තමයි මම අවසාන වශයෙන් කියන්නේ. බොහොම සුළු. හොඳයි මම හිතන්නේ පැය දෙක මාරක පමණ ඉතත් දීර්ඝ දේශනයක් දැනුම් සම්භාරයක් අපි ලබා ගත්තේ දේශනේ තුලින්. ඉතත් මෙහි අපි ගෞරවණීය ස්තුති පුද කර සිටිනවා දේවින්ද කොංගහගේ මැතිවන්ට. අපිත් එක්ක එකතු වෙලා ඒ දැනුම බෙදා ගැනීම සම්බන්ධයෙන් ඔහු කෘතහස්ත කලාවේදියෙක් සිනමාවේදියෙක් ඉතින් ඔහුගෙන් ලබාගත් දැනුම මම හිතන්නේ අපේ එකතු වෙලා ඉන්න හැම දෙනාටම බොහොමත්ම වටීවි. ඉතින් සුදනම අපි අපිත් එක්ක අද මෙම සම්බන්ධයෙන් සම්බන්ධ වෙලා කටයුතු කරන ලියෝ සමාජයේ වත්මන් සභාපති සචින්ත දිල්සන් සොයුර ඔබටයි අවස්ථාව. මේ වැඩසටහන ගැන නැත්තම් ලා සයන්සා 21 ගැන පුංචි අදහසක් එකතු කරන්න සචින්ත අයියේ ඔබට අවස්ථාව. ඔබ සම්දයාවක් සියලු දෙනාටම අපගේ ආරාධනය පිළිගෙන මේ පැමිණි දේවින්ද සගෙන්ද සයන්ස් සොසයිටි එකේ බාර ගුරුතුමී ක්‍රිෂානි මිස්කෙන්ද මාහි විහිඟ මල්ලි ඇතුළු සයන්ස් බෝඩ් මේකෙන්ද අනිත් අප හා සම්බන්ධ වෙන සියලු දෙනාගේ දවසට ඇත්තටම අලු ලා සයන්ස් කියන්නේ අලුත් කන්සෙප්ට් එකක් අලුත් ප්‍රොජෙක්ට් එකක් ඇත්තටම කතා කරන කියන සතුරේ ගිය අවුරුද්දේ අපිත් හිටියා සයන්ස් එකේ සයන්ස් බෝඩ් එකේ ඇත්තටම සයන්ස් සොසයිටි එකේ මේ වගේ ප්‍රොජෙක්ට් එකක් ඕගනයිස් කරනකන් මම සතුටු වෙනවා ඒ වගේම ලියෝ සොසයිටි එකත් එක්ක ජොයින් වෙලා මේ වගේ ප්‍රොජෙක්ට් එකක් සක්සස්ෆුල් කරගන්න ලැබිච්ච එකත් සතුටු වෙනවා ඒ වගේම ඉදමත් සියලු දෙනා වැදගත් ව්‍යාපෘතියක් හැටියට කියන්න පුළුවන් මේක ඉස්සරහටත් හොඳ ව්‍යාපෘති රසක් සාමූහික කර ගැනීම පුළුවන් කියලා හිතා ස්තුතියි බෙහෙන්ම ස්තුති සචින් දිල්ෂාන් අයියේ ඔබේ වචන සල්පට ඉතින් අපි කෙවෙන් කෙවෙන් රෙඩසරහනේ අවසානයට පැමිණලා තියෙන්නේ දෙගදරට කතා කරේ සිනමටෝග්‍රැෆික් නැත්නම් අපි කියනවා සිනමා වේදය ගැන. ඉතම ගැඹුරින් සාකච්ඡා කළා ඉත හරබර සාකච්ඡාවක්. ඉතින් අවසානයේදී පැමිණ සිටි ඔබ සැමටත් අපේ දේවින්ද කොංගහගේ මහත්මයාටත් ස්තුති කිරීම සඳහා මාගේ මේ ගෞරවනීය ආරාධනය. කොළඹ විජිතපත්‍ර විද්‍යාලයේ විද්‍යාලීය විද්‍යා සංගමේ වත්මන් උපසභාපති මිනුනලේල් කඩසොයිර ඔබටයි. අයිබෝවන් සියලු දෙනාටම කරු විදුහල්පතිතුමා නියෝජ විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය නමසරයි. එමෙන්මත් මේ උත්සව අවස්ථාවට අපගේ ගෞරවනීය ආරාධනීය ආරාධනයෙන් පැමිණි සම්මානනීය සිනමා අධ්‍යක්ෂ දේවින්ද කොංගහ මැතිතුමන්ගේ නවසරයි. මුලින්ම මෙම සන්ධ්‍යාවට ඉතා සුන්දර නමගෙන මතක රාශියක් එකතු කර ගැනීමට අතිවිශාල පරාසයක විහිදුණු සිනමා කර්මාන්ත පිළිබඳ අප වෙත දැනුම ලබා දීමට මෙම මාර්ගත වැඩමුළුවට අප හා සම්බන්ධ වූ දේවින්ද කොංගාගේ මැතිතුමනි ඔබට අපගේ ගෞරවනීය ස්තුතිය පුදකර සිටින මේ අවස්ථාවේදී එමෙන්ම අපහා එක් වී අපත් සමග මෙම උත්සවය සාර්ථක කර ගැනීමට නොමසුරු සහයක් ලබා දුන් විසිපතන විද්‍යාලයේ විදුහල්පතිතුමා ශ්‍රේණි ප්‍රධාන අංශ ප්‍රධාන ආචාර්ය මණ්ඩලය සහ අප සංගම් බාර ගුරුතුමියට අපගේ හදවිරි ස්තුතිය මේ අවස්ථාවේදී පුදකර සිටිනවා. එසේම මෙම සන්ධ්‍යාව සමග සොඳුරු සිතුම් ඇතිව ඒකාත්මික වූ ප්‍රේක්ෂක ඔබ සැමටත් ශ්‍රී ලාංකේය සිනමා කර්මාන්තයේ පුනරාගමනයට සුබපැතුම් එක් කිරීමට එක් වූ සියලු දෙනාටමත් අපගේ ගෞරවපූර්වක ස්තුතිය විද්‍යා සංගමයේ ලෙස අප පිරිනමමු. සූම් කොමියුනිකේෂන් මාධ්‍ය පහසුකම අප වෙත ලබා දුන් විසිපතන විද්‍යාලීය ලියෝ සමාජයටත් විද්‍යා සංගමයේ ලෙස අපි ස්තුතිවන්ත වෙමු. එසේනම් මෙම සන්ධ්‍යාව ඔබගේ දිවියට නොමැකෙන මතක රාශියක් එකතු කරමින් නිමාට අතර ජාමිතික හැටයක් නොමැති සොඳුරු විශේෂයක සොඳුරු වියමන් අපහා බෙදා ගැනීමට එකතු ඔබ සියලු දෙනාටම නැවත නැවතත් ස්තුතිවන්ත වෙමින් මාගේ කතාව මෙතනින් අවසන් කරනවා. සියලු දෙනාටම සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරන අතර මුළු ලෝකයාටම උත්සවයේ නිමාව මෙසේ සැනිටුවන් කරනවා. ඔබ සැමට බෙහෙත්ම ස්තුති මිනුල ඔබේ වචන ස්වල්පයට. ඉතින් අපි සූදානම් වෙන්නේ වැඩසටහන මෙතනින් නිමාවට පත් කරන්න. අද තිබේ පළවෙනි අංගය අපි කතා කරේ සිනමා වේදය ගැන. තවත් අධ්‍යයන කීපයක් විශේෂයි ඉල්ලා සිටිනවා එකතු වෙන්නේ අධ්‍යයන කීපයක් සමගින්. ඉතින් අපි ඉල්ලනවා
අපි ඉන්නේ දරුණු අසංගතයක් අනුව. ඉතින් ඔබ දන්නවා කොවිඩ් 19 වෛරසය අද වෙද්දී පැතිරලා ගිහලා අද අපි යම්කිසි සාර්ථකත්වයකට ඇවිල්ලා තියෙනවා. වාර්තා වෙන රෝගී සංඛ්‍යාවේ අඩුවක් සහ මරණ සංඛ්‍යාවේ අඩුවක් සංඛ්‍යාලේකරත් එක්ක අපිට පේනවා. ඉතින් ඒ අපි පරිස්සමෙන් හැමෝම ගෙදර ඉන්න අපිත් මේවා සංවිධානය කරන්නේ කිසිම ඒක රාශියකින් තොරව සම්පූර්ණයෙන්ම මාර්ගගතව. ඉතින් ඉල්ලන්නේ ඔබගෙනුත් ඔබව පරිස්සමෙන් ගෙදර තියන්න. අපේ සහෝදර ජනතාව නැත්නම් අපේ සහෝදර සහෝදරියන් නැත්නම් අපේ සහෝදර සහෝදරයාගේ දෙමව්පියෝ පරිස්සමෙන් ගෙදර තියන්න තමයි අපි මේ රසස්වාද නැත්නම් රසවින්දනාන්ත වැඩසටහන මේ විදිහට සංවිධානය කරන්නේ. ඉදිරියටත් මේ වගේ වැඩසටහන් අපි සංවිධානය කරන්න සූදානම් 24 විදිහට 24 විද්‍යාලයේ විද්‍යා සංගම විදිහට. ඉතින් එතකන් පරිස්සම දිශාගෙන ගෙදර ඉන්න කෙනෙක් ඉල්ල ගමන් අද වැඩසටහන මෙතන නිමාට වත්තරවා. එසේනම් ප්‍රාර්ථනා කරන ඔබ සිල් දනටම සුබදායි දවසක්. තවත් දවසක හමුමු. ලා සයන්ස් 21 සමගින්.